kakkhayo nibbhanam dveshakkhayo nibbhanam mohakkhayo nibbhanam. Teruan saranai. Then api ekeskande akaram balam. Rupaskande samudevan akar paha netang udaya lakshana paha kumakda. Enam hunda dahagan tam sunata sadutam manasikarota. Avijja samudaya rupa samudiyoti. Pacche samudaya attena rupakanda saudayam passati. Tanna samudaya rupa samudiyoti. Pacche samudaya attena rupakanda saudayam passati. Kamma samudaya rupa samudiyoti. Pacche samudaya attena rupakanda saudayam passati. Ahara samudaya rupa samudiyoti. Pacche samudaya attena rupakanda saudayam passati. Nibbati lakkhanam passantopi rupakanda saudayam passati. Rupakanda saudayam passanto imani pancha lakkhanani passati. Menna me aakarayata rupa skande udaya dakino lakshana pahaki. Kohomada? Avijja samudaya, tanha samudaya, kamma samudaya, ahara samudaya. Anibbati lakkhanam kiyala. Enada ekekata hondata ahagann. Avijja samudaya rupa samudiyoti. Dan me rupe kiyala kiyanne mokadda kiyala oba dannawa. Rupam bhikkave rupatiti. Enada wasin vigrahayana rupatiti ko bhikkave rupam enada wasin. Me rupaniya kiyala kiyanne paliyen vikara bhavayata patwena lakshane obata me kisala pahedili karala tiyenawa. Ketiyana uthipak karana me rupe kiyala kiyanne eka aakaryayak nathi swabhaavi pali vikare vivida aakaryayak thamai rupe kiyanne rupeka lakshane mekai enam balana pinguthani rupe lakshaneyama nan menne me rupe lakshaneyama me vivida aakaryayata patthima nan ebandu rupeyata elum kirimen kohoma sapak udawe yamek rupeyakata elum karanne nichchai kiyala hithagane e rupeya Sadhadhanika pavasin pavasin rupayak. Emanandang eka kariyo pavasin rupayak. Aviparinamiya pavasin rupayak. Aatmen aatmen gamankan rupayak kelihe dagan tamai rupayata vimbandi. Ena me rupaye pavatina lakshanaya mokadda mehi eka kara swabhavayak ne. Vividakara swabhavayakin yuktai. Rupayak kiyala kiyuwahama nishchita eka rupayak panawanna hakiyawak ne. Eka kara rupayak panawanna hakiyak ne. Rupaskandaya panawanna ekai. Ina minne me vikarita patthana vividakarita patthana lakshaneyamai rupaye kiyala kiyanne. Ekai rupaye thiyena e lakshana hatarak upajaya santati jarata anicchata kiyala. Upajaya kiyala kiyuwe rupaye sakas wana aakare. Ilada santati kiyala kiyuwe rupaye nawatha paramparawak wasin wedena aakare. Yam kisi rupayak hata gattada e rupaye lokayata vidyamana wenne minne me santatiya nisa. Ekeni rupaye paramparawak wasin godnagin nisa. එමෙත රූපක්ෂණිය ඇතුළු රූපයක් පහළ වෙලේ මොහොතේදී මේ රූපේ විඳලා ගියොත් එතන භංගුරත්වයට පත් වෙනවා. එතන සාන්තතියක් නැත්නම් අපට රූපයක් දිස්සෙන්නේ නැහැ, විද්‍යමාන වෙන්නේ නැහැ. එහෙනම් රූපය අපට දකින්න ලැබෙන්නේ මෙන්න මේ සාන්තතිය හේතු කරගෙන. ඊළඟට එහි පවතිනවා රූපය තුල උපචේ සාන්තති ජරතා. සාන්තතිය කියලා කියේ පරම්පරාව. පරම්පරාවක් වශයෙන් පරපුරක් වශයෙන් එකට ප්‍රතිවිරුද්ධ රූපේ වැඩෙන රූපය තුල මෙන්න එහෙනම් මෙන්න මේ විවිධාකාරනෝ විකාර ලක්ෂණ හතරක් තියෙනවා උපජය සම්පති ජරතා කියලා කිව්වේ මෙන්න මේ දිරල යන ස්වභාවය දුර්වල වෙලා යන ස්වභාවය හතරක් තියෙනවා විකාර ලක්ෂණ හතරක් තියෙන රූපේ ජරතා නොහොත් දිරල යන දිරලයන් නිසා රූපේට නිශ්චිත හැඩයක් නැහැ ඒකාකාර හැඩයක් නැහැ ඊළඟට අනිච්චතා කියලා කිව්වහම පබංගුතෝ පලෝකුතෝ යන ආදි වශයෙන් ආකාර නවයකට ඒ රූපය ඛණ්ඩණය වෙලා අවසානයේ මැරිලා යන මරණයටපත් වෙනවා අවසානයේ රූපයක අවසානයේ මොකද්ද කියලා නිශ්චය කරගන්න බෑ කාටවත්
හරියටම කියන්න බෑ. මොකද රූපේ අවසානය හේතුඵලයි. එහෙනම් මෙන්න මේක විකාර ලක්ෂණ හතර රූපේ තියෙනවා. උපජේ සංසති ජරත අනිත්‍යතා කියලා. එහෙනම් එබඳු රූපස්කන්ධයක් තමයි මේ පහළ වෙන්නේ. එහෙනම් රූපය කියලා කියන්නේම වෙන පිළුවක් වගේ කියලා භාගතුන් වහන්සේ දේශනා කරන්නේ අන්නේ හේතුවෙන්. ඒ කියන්නේ වෙන පිළුවේ තියෙනවා හට ගැනීමක් පේනවා සංතතියක් පේනවා. ඒ වගේම තමයි ජරතාවත් දිරල යාමක් පේන වගේම අවිනිශ්චිත අනාගත අවිනිශ්චිත අවසානයක් පේනවා. නිශ්චය වශයෙන් නිච්ච වශයෙන් පෙන්වා දෙන්න නොහැකි ඒකාකාරව සිදු නොවන අවසානයකේ රූපයට කිමි. ඒකාකාරව නොපවතින අවසානයක් කිමි. ඒ කියන්නේ හැම රූපයකම අවසානය මෙහෙමයි කියලා කියන්න බෑ කාටවත්. ඉතින් එහෙනම් මෙන්න මේ ලක්ෂණ හතර මේ රූපයට අයිති. ලක්ෂණ රූප කියලා කියන විකාර ලක්ෂණ කියලා කියනවා. එහෙනම් මෙන්න බලන්න රූපේ යථාර්ථය. එහෙනම් මේ බඳු රූපය තමයි දැන් අපි මේ සාකච්ඡාවට ලක් කරන්නේ මෙබඳු රූපය ගැන. එහෙනම් මෙබඳු රූපය සමුදේ වන, ඒ කියන්නේ මේ කාලේ අවකාශය තුළ විද්‍යමාන වන හේතු පහක් තියෙනවා. ඒ හේතු පහ තමයි අවිජ්ජා තණ්හා, කම්ම ආහාර, නිබ්බන්ති කියලා කියන්නේ. දැන් එකෙන් අපි එකෙන්ක යම්කිසි දුරකට හරි විග්‍රහ කරගන්න ඕන. දැන් මේ රූපය සමුදේ වෙන ආකාරය බැලුවහම මෙතන ගැඹුරු දහමක් හැංගිලා තියෙනවා. ඒ තමයි මේ රූපය දැන් මේ කියන හේතු පහෙන් සමුදේ වෙද්දී මේ රූපය කොටස් දෙකකට බෙදලා දකින්න පුළුවන්කම තියෙනවා. එක කොටසක් තමයි මේ රූපය විපාක වශයෙන් අව්‍යාකෘත රූපයක් වශයෙන් පහළ වෙනවා. ඒ කියන්නේ පෙර පුරාණ අවිද්‍යාව සහ තෘෂ්ණාව නිසා ලෝකේ රූපේ පහළ වෙනවා. එහෙම රූප කොටාසී කුත්‍ති. ඒ වගේම තමයි වර්තමාන අවිද්‍යාව සහ තෘෂ්ණාව නිසා රූපේ සමුදේ වෙනව හට ගන්න. එහෙනම් මේ ඇසකරන ආසයේ දිවසතරේ මනස රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම කියන මෙන්න මේ 12 ආයතන තුල මෙන්න මේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම යන සියල්ල සමුදේ වෙන ආකාරය ගැන හට ගන්න ආකාරය ගැන විග්‍රහයත් තමයි කරන්නේ. එන් එක ස්කන්ධයක් සම්බන්ධයෙන් විග්‍රහ කරාම ඒක ඇතුලේ අනිකුත් එක රූපයක් එක ආකාරයක් ගැන විග්‍රහ කළාම එහි අනිකුත් ආකාර ගැනත් විග්‍රහයක් එනවා. හඳ තහවුරුන්න ඔබට තේරෙයි. දැන් අපි රූපය ගත්තේ මේ මෙතන රූපය කියලා ගත්තේ මේ ඇහැට පෙනෙන රූපය ගැන වර්ණ රූපය ගැන. රූපයත් හය ආකාරයි. වර්ණ රූපය ඇහැට පෙනෙන රූපය. කනට ඇහෙන රූපයත් වෙන ශබ්ද රූපය. නාසයට දැනෙන රූපයක් වෙනවා ගන්ධ රූපය, දිවට දැනෙන රූපයක් වෙනවා රස රූපය, කයට දැනෙන රූපයක් තියෙනවා ස්පර්ශ රූපය, නොහොත් පොට්ටබ්බ රූපය, මනසට දැනෙන රූපයක් තියෙනවා ධම්ම රූපය. එහෙනම් දැන් මේ සාකච්ඡා කරන්නේ වර්ණ රූපය නොහොත් රූප රූපය ගැනයි. එහෙනම් බලන්න දැන් මේ රූපයේ සමුදේ වෙන. එතකොට ඔය ඔක්කොම රූප කියන කොටට අයිති වෙනවා. රූප සමුදයක් වහම මේ හැම රූපයක් ගැනම ඔබ දැනගන්න ඕන. මේ හැම රූපයක් ගැනමයි මේ කියන්නේ කියලා. දැන් මේ රූප අතරින් එක රූපයක් අරන් පැහැදිලි කරලා පෙන්නනවා. ඒක සිද්ධ වෙන්නේ කොහොමද කියලා දැනගන්න. එහෙනම් පින්වතුනි දැන් සුද්ධ සිංහලෙම කිව්වොත් ටිකක් ගැඹුරු වැඩි වෙන්න පුළුවන් එහෙම කියත්. දැන් සුද්ධ සිංහලෙම කිව්වොත් මෙහෙම. දැන් අපි ජීවිතේ රූප දකින්න. මේ දකින්න රූප දෙආකාරයකට බෙදන්න පුළුවන්. ඒක තමයි මේ කිව්වේ. එක රූපයක් අපි දකිනවා අව්‍යාකෘත විපාකයක් වශයෙන්. ඒ කියන්නේ පෙර සංසාරේ පෙර භවයන්හි අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් සකස් වෙච්ච කර්ම ශක්තියෙන් සමුදේවන රූපයක් වශයෙන් අපිට පේනවා. ඒතර පෙර භවයේ අවිජ්ජා කුස්නාවයි ඒ සඳහන් ඉන්නේ. මේ භවයේ අවිජ්ජා කුස්නාව නෙමෙයි. එහෙනම් එහෙම රූපයකට අපිට පේනවා. විපාක වශයෙන් පේන රූපයක් තියෙනවා. එහෙනම් අපි මේ ජීවිතේ රූප දෙආකාරයි. එකක් විපාක රූප. අනිත් ඒවා මොකද්ද වෙන්නේ? අවිජ්ජාවෙන් කුස්නාවෙන් ඉදප්පච්චිතා වශයෙන් ගොඩනගෙන කර්ම රූප. එතන කර්ම විඥානය තුල සකස් වෙන රූප. ඒ කියන්නේ අවිජ්ජාවෙන් කුස්නාවෙන් අපි රූප දකිනවා. තවත් පැහැදිලි කරමු. දැන් ඔන්න පාරක ගමන් කරනවා. දැන් අපි පාරක ගමන් කරනකොට අපිට ඉන්ද්‍රියට රූපයක් මුණ ගැහෙනවා ඇහැට. මෙන්න මේ රූපේ අපිට මුණ ගැහෙන්නේ කර්මී පුරාණ කර්මෙන්. එහෙනම් මෙන්න මේ පුරාණ කර්මයෙන් ජනිත වෙච්ච රූපය දැන් මොකද වෙන්නේ? පුරාණ කර්මයේ හේතුවෙන් තමයි ඇහැ සකස් වුනේ,
රූපේ සකස්ුනි ඇහැයි රූපයයි දෙක චක්කු ජවටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥාන කියලා එකට මුණ ගැහෙන්නේ. එතකොට එහෙනම් ඒ ඇහැට ඒ රූපේ මුණ ගැහෙන්නේ පුරාණ කර්ම ප්‍රත්‍යේ. එහෙනම් බලන්න අපිට එහෙනම් රූප පේනවා පුරාණ කර්ම ප්‍රත්‍යේ. එහෙනම් පුරාණ කර්ම ප්‍රත්‍යේ කියලා කියන්නේ පුරාණ අවිද්‍යාව සහ තෘෂ්ණාව හේතු කරගෙන. එහෙනම් පුරාණ අවිද්‍යාව තෘෂ්ණාව හේතු කරගෙන අපට රූප පේනවා. ඒ වගේම තමයි වර්තමානයේ අවිද්‍යාව තෘෂ්ණාවයි. එහෙනම් වර්තමානයේ අවිද්‍යාව තෘෂ්ණාව නිසා අපිට රූප පේනවා. කොහොමද? අපි දැන් අර රූපය දකින්න පාරේදී. දකින්නකොට මොකද වෙන්නේ? ඒ මොහොතේ තෘෂ්ණාව බලවත් වෙච්ච හිතකින්. රාගය මතුවෙච්ච හිතකින් කියමුකෝ අපි ඉන්නේ. දැන් මොකද වෙන්නේ? එහෙනම් විපාක වශයෙන් අර මොන ගහන රූපය රාගින් ස්පර්ශයි. රාගින් ස්පර්ශ වුණාම මොකද වෙන්නේ? පස්සපච්චය වේදනා කියලා එතන සැප වේදනාවක් ජනිත වෙයි. සැප වේදනාව ජනිත වුණාම මොකද වෙන්නේ? වේදනාපච්චය තණ්හා කියලා ඒ රූපෙ හිත ඇරෙනවා. දැන් මොකද වෙන්නේ? දැන් ආයේ රූපෙ හොයන්න ඕන අන පරිශ්‍රණිය ආරම්භ වෙයි. අන්න දැන් ඒ රූපෙ දැන් හඹාගෙන යනවා. එහෙනම් අර මුලින්ම මේ රූපෙ මුණ ගැහුණු විපාක රූපයක් වශයෙන්. ඊට පස්සේ රූපෙ හඹාගෙන යන්නේ අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන්. එහෙනම් මෙන්න ලෝකයේ තුල රූප සමුදේ වෙනව හට ගන්නවා මෙන්න මේ අවිද්‍යාව නිසා. ඒ වගේම තෘෂ්ණාව නිසා දැන් දෙකම ගැන විග්‍රහ වුණ එක. ඒ පුරාණ අවිද්‍යාව තෘෂ්ණාව නිසා සකස් වෙච්ච කර්ම ශක්තියෙන් රූප සමුදේ වෙනව හට ගන්නවා. ඒව තමයි අපිට විපාක රූප වශයෙන් මේ අත්භවයේදී විපාක අත්භවයේදී මුණ ගැහෙන්නේ. මුල්ම වරණ රූපෙ මුණ ගැහෙන්නේ විපාක රූපයක් වශයෙන්. ඒ විපාක වශයෙන් රූපෙ මුණ ගැහෙන මොහොතේදී අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් වාසය කරන සත්‍යයක් වුණොත් එහෙම මොකද වෙන්නේ? අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් රූප ස්පර්ශ කළ නැවත අන අභිසංගත කිව්වේ එකයි. නැවත ක්‍රියාවලිය යාවත් කාලීන කර ගන්නවා. නැවත මේ දුක ගොඩනැගෙන ක්‍රියාවලිය යාවත් කාලීන වෙනවා. රූප දැකීම එතකින් අවසන් වෙන්නේ නැහැ. රූපේ රාගෙන් දැක්කහම රූප දැකීමේ ක්‍රියාවලිය අවසන් වෙන්න නම් රූපය විත රාගී සිතකින් දකින්න ඕනේ. රාගය අවසන් වෙච්ච සිතකින් දකින්න ඕනේ. රාගයේ සහිත සිතකින් රූප දැක්කහම තව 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 ඒකයි අවිද්‍යා සමුදය රූප සමුදය තණ්හා සමුදය රූප සමුදය කියලා කිව්වේ. එහෙනම් ඔන්න නුවණින් දකින්න ඕන අවිද්‍යාව නිසා අපට රූප පේනවා. ඒ කිව්වේ දැන් පුරාණ අවිද්‍යාව නිසා පුරාණ තෘෂ්ණාව නිසා සකස් වෙච්ච කර්ම ශක්තියෙන් තමයි විපාක රූපේ සකස් වෙන්නේ. එහෙනම් මේ විපාක රූපය ගැහුණාම විපාකේ විපාකයක් වශයෙන් එහෙනම් ඒ මොහොතේ පවතින අවිද්‍යාව යම්සේද තෘෂ්ණාව යම්සේද ඊට අනුකූලව ඒ රූපේ හඹාගෙන යනකොට අනු වර්තමාන අවිද්‍යාව තෘෂ්ණාව නිසා රූප සමුදේ වෙන්න පටන් ගන්නවා. දැන් ඔය ඔබ රූප වහණය නඩමඩට වෙන්නේ ඉදප්පච්චේත පටිසම්පාදයට අනුකූලව කර්ම සමුදය වීම. අන්න ඒ මොහොතේ මොකද වෙන්නේ? රූප සමුදය. ඒ රූප සමුදය නේද රූප සම් එතන ගන්නකො වර්ණ රූපයයි ශබ්ද රූපයයි දෙකම අපිට ටීවී එකෙන් සද්දයයි රූපයයි දෙකම ඇහෙනවා පේනවා. ඉතින් එතකොට එහෙනම් එතන තියෙන වර්ණ රූපයක් තියෙනවා ශබ්ද රූපයක් තියෙනවා. මෙන්න මේ රූප දෙක සමුදේ වෙන්නේ මක් නිසාද? අන්න අවිද්‍යා තෘෂ්ණාව හේතු කරගෙන. එහෙනම් බලන්න එක මොහොතක මේ ලෝකේ රූප සකස් වෙනවා විපාක වශයෙන් අව්‍යාකෘත වශයෙන්. තව වෙලාවකට මේ ලෝකේ රූප සකස් වෙනවා අවිද්‍යා තෘෂ්ණාවෙන්. එහෙනම් දැන් මේ උදයව්‍ය අනාදි වශයෙන් මේ විග්‍රහ කරන මේ ලක්ෂණ පහම මේ විග්‍රහය ඇතුලේ පවතින නිසා හොඳට සාවධානව අහගෙන ඉන්න. එහෙනම් පිටුනි පුරාණ විද්‍යාව නිසා සකස් වෙච්ච විපාක රූපය අපි මේ ජීවිතය අත්දකින්න විපාකයක් වශයෙන්. ඒ රූපයම වර්තමාන අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් ස්පර්ශ කරපු ගමන් එතනින් එහා පැත්තට නැවත අභිසංකතේ නොහොත් මේ ක්‍රියාවලිය නැවත සකස් වීමේ කර්ම ශක්තිය කොට නැගෙනවා. ඒ කියන්නේ ආය රූප දකින්න අවශ්‍ය කරන කර්ම ශක්තිය සමුදේ වෙනවා රාගෙන් රූපී ස්පර්ශ වෙච්ච ගමන්. එහෙනම් අවිද්‍යාවත් රූප උදා කරනවා අවිද්‍යානු රූප පහළ වෙනව සකස් වෙනවා අවිද්‍යාව හේතු වෙනුත් මේ ලෝකයේ තුල රූප උපදිනවා ඒ වගේම තෘෂ්ණාව නිසා රූපේ උපදිනවා ඒ කියන්නේ ආස්වාදේ කාමයේ සැපයි කියන බලාපොරොත්තුව මුලාසහගත මානසිකත්වය නිසා රූප හඹාගෙන යනවා රූප ස්පර්ශ කිරීමෙන් සැප උදා වෙනවා කියන මුලාව නිසා තණ්හාව නිසා රූප ජීවිතය තුල මුණ ගැහෙනවා එහෙනම් බලන්න දැන් අවිද්‍යාව නිසා රූප මුණ ගැහෙන බව දැක්කා. තෘෂ්ණාව නිසා රූප මුණ ගැහෙන බව දැක්කා. ඒකට තමයි අවිද්‍යා සමුදය රූප සමුදය කියන්නේ. තණ්හා සමුදය රූප සමුදය කියන්නේ. ඊළඟට කම්ම සමුදය
කම්ම සමුදය රූප සමුදය කම්ම සමුදය කම්ම සමුදය රූප සමුදය උති දැන් කර්මය නිසා රූපයක් පේන ඒක ගැන තමයි අර ඉස්සෙල්ලම කිව්වේ දැන් කර්මය නිසා රූපයක් අපිට පේනවා මෙතනක් ගැඹුරු තැනක් තියෙනවා මෙතන කර්මය කියලා කිව්වහම පුරාණ කර්මය නිසා අපිට රූප පේන ඒ වගේම නව කර්ම නිසා රූප පේන ඒ කිව්වේ දැන් පුරාණයේ ගොඩනැගිච්ච කර්ම ශක්තියෙන් තමයි අව්‍යාකෘත විපාක රූපයක් අපිට මුණ ගහස්සන්නේ මුලින්ම අපිට 60 රූපයක් මුණ ගැහින්නේ විපාකයක් වශයෙන් අන්න විපාක රූපය අන්න කම සමුදය රූප සමුදය උති කිව්ව අවස්ථාව එකක් තව අවස්ථාවක් තියෙනවා ඒ තමයි මෙලොව වශයෙන් අපි යම්කිසි ආකාරයකින් පුණ්‍ය කර්මයක් හොයවා පාප කර්මයක් හොයවා ditta ධම්ම වේදිනී විපාකයක් ඇති වෙන ආකාරය බලවත් චේතනාවකින් යුක්තව සිද්ධ කරනවා මෙලොව වශයෙන් සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ නාමයට දානයක් පූජා කරනවා අරියතුන් වහන්සේලාට දානයක් පූජා කරනවා මහා ධර්ම දානයක් සිද්ධ කරනවා මහා විහෙර විහාරස්ථානයක් ඉදි කරන යනාදී වශයෙන් මොනවා හරි මහා ප්‍රසාදයක් දනවන්නා වූ පින්කමක් සිද්ධ කරනවා දැන් මෙන්න මේ මහා පින්කමේ ආනිසංස වශයෙන් ditta dhamma vedini වශයෙන් ඔහුට සැප විපාක ලැබෙන පටන් ගන්නවා එතකොටත් මොකද වෙන්නේ ඒ සැප විපාක උදා කරමින් රූප සමුදේ වෙනවා ප්‍රේමනාප අලංකාර රූප දකින්න ලැබෙනවා ditta dhamma vedini විපාකයක් වශයෙන් එහෙනම් අර නව කර්මිනුත් රූප සමුදේ වෙනවා එනතර කම්ම සමුදේ අරූප සමුදේ උදේ කිව්වාම පුරාණ කර්මය සහ නව කර්මය කියන ආකාර දෙකෙන්මත් රූප සමුදේ වෙනවා. ඊයන් රූප අපිට ජීවිතේ දකින්න ලැබෙනවා සුද්ධ සිංහලයි. එහෙනම් ඔන්න දැන් ඔබ දැනගන්න ඕන මම මේ එකක් විතරයි දැන් විග්‍රහ කරන්නේ මේ ඇහිඳ දකින රූපේ ගැන. ඔය විදිහටම සද්ද රූපේ, ගන්ධ රූපේ, රස රූපේ, පොට්ටබ්බ රූපේ, ධම්ම රූපේ කියන ඉතුරු රූප ගැන දැනගන්න. ඒ කියන්නේ ආයෙ එකකට කියන්න අවශ්‍ය නැහැ. එකම න්‍යාය තමයි මේ හැම එකටම අදාළ වෙන්නේ. එහෙනම් පින්තුනි කර්මය නිසා අපිට එහෙනම් අන්න අතීත කර්ම නිසා රූප පේනවා රූප දකින්නවා අපි ඒ වගේම වර්තමාන කර්මය නිසා අපිට රූප දකින්න අවස්ථාව ලැබෙනවා එහෙනම් ඒ දෙආකාරයෙන්ම අපේ දැස් හමුවට රූප අරන් එනවා සවන් හමුවට රූප අරන් එනවා නාසය හමුවට රූප අරන් එනවා දිව හමුවට රූප අරන් එනවා කය හමුවට රූප අරන් එනවා මනස හමුවට රූප අරන් එනවා රූප රූප සද්ද රූප ගන්ධ රූප රස රූප පොට්ටබ්බ රූප ධම්ම රූප යන අදි වශයෙන් එහෙනම් අන්න දැන් තුන් ආකාරයක් අපි දැනගත්තා අවිජ්ජා සමුදය රූප සමුදයෝති අවිජ්ජා සමුදය රූප සමුදයෝති තණ්හා සමුදය රූප සමුදයෝති ඊළඟට කම්ම සමුදය රූප සමුදයෝති තව විග්‍රහ කරනවා මේ කෙටියෙන් විග්‍රහ කරමින් ඉස්සරහට යන්න එතකොට එහෙනම් අන්න තුන් ආකාරකින් අපි දැන් රූප අපිට ජීවිතේ මුණ ගැහෙනවා ඒ වගේම තමයි හතරවෙනි අවස්ථාව ආහාර සමුදය රූප සමුදයෝති සතර ආහාරයක් බුදුරජාණන් වහන්සේ අපිට පෙන්වා දෙනවා. කබලින්කාර ආහාරය, මනෝ සංචේතන ආහාරය, ඊළඟට ස්පර්ශ ආහාරය සහ විඥාන ආහාරය කියලා. හතරක් තියෙනවා. මෙන්න මේ හතරම ආහාර කියලා කිව්වේ මොන අර්ථයෙන්ද? ආහාර කියලා කිව්වේ මේ මිනිස්සේ කනව සතෙක් කනව කියන අර්ථයෙන් නෙවෙයි. සබ්බේ සත්ත ආහාරට්ඨිකා කියලා කිව්වේ සියලු සතුන් ආහාරයෙන් යැපෙයි කියන එක නෙවෙයි. සියලු සතුන් ආහාරය නිසා පවතී. එතන මේ කියන්නේ කන නිසා ජීවත් වෙනවා කියන එක නෙමෙයි මේ කියන්නේ. ඊගොඩි ගැඹුරු අර්ථයක්. මෙන්න මේ සතර ආහාරය නිසා ජීවත් වෙන සත්වෝ පවතින. සංසාරේ රැඳෙන්නේ මෙන්න මේ සතර ආහාරය නිසා. එක තමයි කබලින්කාර ආහාරය. ඊළඟට මනෝ සංචේතන ආහාරය, ස්පර්ශ ආහාරය සහ විඥාන ආහාරය. මෙන්න මේ කියන ආකාර හතර නිසා ආහාර සමුදය රූප සමුදය උති. මෙන්න මේ ආකාර හතරිනුත් රූප දකින්න ලැබෙන රූප සමුදේන හට ගන්නවා මේ ලෝකේ කොහොමද හට ගන්න කබලින්කාර ආහාරය නිසා රූප හට ගන්නවා කබලින්කාර ආහාරය කියලා කියන්නේ බුදු පියාණන් වහන්සේ පෙන්වා දෙනවා කබලින්කාර ආහාරයට තණ්හා නිදානයි කියලා ඒ කියන්නේ තණ්හාවෙන් ගන්න ආහාරය රූපේ සම්බන්ධයෙන් තණ්හාවක් ඇල්මක් තියෙන ලෝක සත්‍යයක් රූපේ සම්බන්ධයෙන් සක්කාය දිට්ඨිය යුක්ත පුද්ගලයාට සක්කාය සංඥා සක්කාය චිත්ත යන ආදී වශයෙන් මේ ත්‍රිවිධ විපල්ලා ආශයන්ගෙන් යුක්ත මේ පුතග්ජනේ අනාර්ය පුද්ගලයා මේ රූපය මම ය මගේ කියලා ගන්නෝ රූපය මම වෙමි කියලා ගන්නෝ මම රූපය වෙමි කියලා ගන්නෝ රූපය තුල මා ඇත කියලා ගන්නෝ මා තුල රූපය ඇත කියලා ගන්නෝ හතර ආකාරයෙන් ඔහුට සක්කාය දිට්ඨියක් පවතිනවා මේ රූපය සම්බන්ධයෙන් එහෙනම් මේ රූපය
බන්ධෙන් විපරීත දෘෂ්ටියක් තුළ ඉන්න සංඥාවක් තුළ චිත්තයක් තුළ ඉන්න මේ පෘථග්ජනයා මේ රූපය මම කියලා මගේ කියලා ගන්න. ඒ නිසා මේ රූපයට ඇලුම් කරනවා. රූපයට ඇලුම් කරන නිසා රූපයට ආහාරයක් වෙච්ච කබලින්කාර ආහාරයට ඇලුම් කරනවා. ටැබලි කරලා ගන්න ආහාරය කියලා කිව්වහම හරියන්නේ නැහැ. මේ කය උදෙසා කයේ හැඩවැඩ ඇති කරගන්න කයේ පහපත්භාවය ඇති කරගන්න කය ලස්සන කරගන්න කය සුපෝෂණය කරගන්න කය අඩුතෙන් වැඩි කරන්න වැඩි තෙන් අඩු කරගන්න කය අලංකාර කරගන්න කය සැරසිල්ල කරගන්න ගන්න ආහාරය තමයි කබලින්කාර ආහාරය කියලා කියන්නේ. එහෙනම් සාමාන්‍ය ලෝක ජනයා ආහාර ගන්නකොට ඒ ආහාරය ගැන රූපය ගැන හිතලා එහෙනම් රූපය ගැන හිතලා ආහාරයක් ගන්නවා. මෙන්න මේ රූපය ගැන හිතලා ගන්න ආහාරය තමයි කබලින්කාර ආහාරය කියලා කියන්නේ. එහෙනම් අන්න එකයි තණ්හා නිදානයි කිව්වේ. ඒ කියන්නේ ආහාරය ගන්නේ එහෙනම් තණ්හා වියුක්තව එහෙනම් ලෝක සත්වය මේ ආහාර ගන්නේ කය පවත්වාගෙන යාමට පමණක් නොවේ. කය රූපය මම මගේ රූපය කියලා ගත්ත මේ සක්කාය විත්තිං සක්කාය සංඥාන් සක්කාය චිත්තය යුක්තව මේ විපරීත දැක්මෙන් යුක්තව මේ රූපය මමය මාගේ කියලා නඩත්තු කරගෙන යන්න. ඒ නිසා තමයි විවිධාකාර ආහාර ගැන කතා කරන්නේ අපි පෝෂණය ගැන කතා කරන්නේ අපි මේ ශරීරයේ වර්ණය ගැන කතා කරන්නේ රූපය අලංකාරය ගැන කතා කරන්නේ භික්ෂූන්ට ඒකයි ඒ ගැන හිතන්වත් එපා කියලා බුදුරජාණන් වහන්සේ ප්‍රත්‍යක්ෂා කරමින් ආහාරය ගන්න කියලා අනුදැන වදාරන යෝනිසෝ පිණ්ඩපාතම් පටිසේවාමි නේව දවාය න මදාය න මණ්ඩනාය න විභූෂණාය යනාදි වශයෙන් මේ ආහාරය මදේ පිණිස නෙවෙයි ක්‍රීඩා පිණිස නෙවෙයි න මණ්ඩනාය ශාරීරික අඩුතැන් වැඩි කිරීම පිණිස නෙවෙයි න විභූෂණාය ශරීරය ලස්සන කර ගැනීම අලංකාර කර ගැනීම පිණිස නෙවෙයි. එහෙනම් මේ සක්කාය දිට්ඨිය යුක්ත පුද්ගලයාට මේ රූපය මමයේ මගේ කියන මෙන්න මේ මුලාසහගත අවබෝධය නිසා අනවබෝධය නිසා මුලාසහගත භාවය නිසා ඔහු මෙන්න මේ ආහාරයට ඇලුම් කරනවා. එහෙනම් අන්න ඒ ආහාරයට ඇලුම් කිරීම නිසා මොකද වෙන්නේ? ආහාරය තෘෂ්ණා යුක්තවයි ගන්න. ආහාරය තණ්හාවෙන් ගන්න ඇල්මෙන් ගන්න. ඇල්මෙන් ආහාර ගන්නකොට මොකද වෙන්නේ? කර්ම සමුදය වෙනවා. නැවත නැවත අபிසංකරණීය සිද්ධ වෙනවා. ඒ කියන්නේ නැවත නැවත අද්භවයක් සකස් වෙන්න අවශ්‍ය කරන හේතු ටික සකස් වෙනවා. එහෙනම් අන්න කබලින් කාආහාරය නිසා නැවත පංච උපාදානස්කන්ධය සකස් වෙන්න අවශ්‍ය කරන දත්ත සකස් වෙනවා. ශක්තිය කොට නැගෙනවා. එහෙනම් අන්න කබලින් කාආහාරය තණ්හා නිදාන. ඊළඟට මනෝ සංචේතන ආහාරය. දැන් මේ පටිච්ච සමුප්පාද එකෙන් එක එක ධර්ම එකට එකක් ප්‍රත්‍යවේල වැඩෙන ආකාරය භාගතුන් වහන්සේ පෙන්නා දෙයි. එහෙනම් මෙන්න මේ මනෝ සංචේතන ආහාරය කියලා කියන්නේ මොකද්ද? මේ මනෝ සංචේතනයන් උච්චති මනෝ සංඛාර. මේ මනෝ සංඛාරය. මනෝ සංචේතනාව කියලා කියන්නේ මනෝ සංඛාරය. ඒ කියන්නේ මේ මනසින් යුක්තව මනසින් හදනවා යම් කිසි ආකාරයකින් අදහසක් අදහසක් නිර්මාණය කරද්දී මනසින් මොකද කරන්නේ? මනසට අවශ්‍ය කරන ඒ දත්තය නිර්මාණය කරගන්න අවශ්‍ය චෛතසික පස්ස වේදනා සංඥා චේතනා මානසිකාර ජීවිතෙන්ද ඒකාග්‍රතාව කියන සබ්බචිත්ත සාධාරණ චෛතසිකත් එක්ක කුසල හෝ අකුසල කියන චෛතසික ඒකරාශී කරගෙන හදා ගන්නවා තමන්ට අවශ්‍ය කරන සීතිවිලි රූපයක් චිත්තජ රූපය කියලා අපි කියන එක. සීතිවිලි රූපයක් කියලා කියන්න බෑ. ඊට වැඩිය කිව්වොත් එහෙම ඔව් චිත්තජ රූපයක් සිතුම් රූපයක් සිතිවිලි රූපයක් වහාම ඊට පස්සේ මානසික රූපයක් කියලා ගන්න. සිති රූපයක් කියලා ගන්න චේතනා රූපයක් කියමු. එතකොට හරි චිත්තජ රූපය කියලා ඔබට කියන්නේ. මෙන්න මේ චිත්තජ රූපේ සිත විසින් හදාගත්තේ අර සබ්බචිත්ත සාධාරණ චෛතසික වලට තව මේ කුසල සහ අකුසල කියන චෛතසික අඩු වැඩි වශයෙන් එකතු කරගෙන. එහෙනම් මෙන්න මේ අවස්ථාවෙන් මොකද වෙන්නේ? මෙන්න මේ අවස්ථාවේදී මෙන්න මේ මනෝ සංචේතනාව ආහාර වෙනවා. මොකටද? මනෝ සංචේතනාව ආහාර වෙනවා වාචී සංචේතනාවට, වාචී සංචේතනාව ආහාර වෙනවා කාය සංචේතනාවට. එහෙනම් මනෝ සංචේතනාවෙන් වාචී සංඛාරේ සහ කාය සංඛාරේ උත්පාද කරනවා. මනෝ සංචේතන ආශේන ප්‍රත්‍ය කරගෙන ඇසුරු කරගෙන වාචී සංඛාරේ සහ කාය සංඛාරේ හට ගන්න අනු සංඛාරයක් තියෙනවා. අන්න එහෙනම් මේ සංඛාරපත්‍ය විඥාන විඥානවලට මේ සංඛාර ප්‍රත්‍ය වෙනවා. එහෙනම් මනෝ සංචේතනා කියේ මනෝ සංඛාර. එහෙනම් මනෝ සංඛාර මනෝ විඥාණයට ප්‍රත්‍ය වෙනවා.
ඊට පස්සේ ඒ තුලින් තව තවත් විඥාන පත්‍ය නාම රූපං කියලා නාම රූප සකසලා පරිසම්පාද ක්‍රියාවලිය ක්‍රියාත්මක වෙනවා. එහෙමනම් මනෝ සංචේතනාව ආහාරයක් මේ සසර ගමන උපදන මාර්ගයට. දැන් මේ ආහාරය කාටද? මාර්ගයටයි. එහෙනම් කබලින්කාර ආහාරය ගන්නෙත් මාර්ගය හොඳට මතක තියාගන්න. රහතන් වහන්සේලා කබලින්කාර ආහාරය නිරුද්ධ කරනවා කිව්වේ උන්වහන්සේලා ආහාර ගන්නේ උපේක්ෂා ඒකාග්‍රතාවෙන් යුක්තව සති උපේක්ෂා සති ඒක පාරිශුද්ධිය යුක්තව උන්වහන්සේලා ආහාරය ගන්නේ උදෙක්ම මේ කය පවත්වාගෙන යන්නයි. එනිසා කය රූපයක් වශයෙන් සලකාගෙන රූපයේ කෙරෙහි තියෙන ඇල්මකින් නෙවෙයි රහතන් වහන්සේ ආහාරයක් ගන්න. නමුත් ලෝක සත්‍යයා ඒ ධර්මය අවබෝධයක් නැති ලෝක සත්‍යයා කිසිම ආහාරය ගන්නේ රූපයේ කෙරෙහි ඇල්මෙන්. රූපේ ලස්සන කරගන්න, රූපේ පවත්වාගෙන යන්න, රූපේ යහපත ගැන හිතමින් තමයි, රූපය ගැන හිතමින් තමයි හැමතිස්සෙම ආහාරය ගන්න. එහෙනම් රහතන් වහන්සේලා මෙන්න මේ රූපය ගැන හිතමින් ආහාරයක් ගන්නෑ. රහතන් වහන්සේලා මේ ආහාරය ගන්නේ පුත්‍ර මාංශෝපමය. එහෙම නැත්නම් පුතාගේ මස්තික කනවා කියලා හිතාගෙන. උන්වහන්සේලාට ආහාරය පිළිබඳ එහෙම ඇල්මක් ඇත්තේ නැහැ. එහෙනම් මග වඩන්නා වූ ආරි ශ්‍රාවකයා තන්නේ පුත්‍ර මාංශෝපමය. පුතාගේ මස්තික කනවා. තමන්ගේ දරුවන්ගේ මස්තික කාලා ජීවත් වෙන දවසක් උදා වුණු කාන්තාරක යද්දි වෙන කරන්න දෙයක් නැහැ. වෙන ආහාරයක් ඇත්තෙත් නැහැ. අම්මට තාත්තට සිද්ධ වෙනවා මැරිච්ච පුතාගේ මස්තික කාලා ජීවත් වෙන. මොකද ජීවිතය ආරක්ෂා කරගෙන වැදගත් සියල්ලට වඩා. එහෙනම් එදාට අම්මයි තාත්තයි මැරිච්ච පුතාගේ මස්තික කනව කාන්තාවේ කන්න වෙන දෙයක් නැති නිසා හැබැයි කැමැත්තෙන් නෙමෙයි කන්නේ. පටික්කුල සංඥාන් පිළිකුල් හැඟීමෙන් කන්නේ. කරන්න දෙයක් නැතිකමට හිත හදාගෙන උපේක්ෂාවට පත්වලා කන්නේ. එහෙනම් අන්න ආර්ය ශ්‍රාවකයා ආහාර ගන්න අන්න එතනින්ද කියලා. එනිසා කබලින් කාර ආහාරය පිළිබඳ තණ්හාවෙන් වෙන් වෙන අය. ඒකට කබලින් කාර ආහාරය නිරුද්ධ වෙනවා. ඒ කියන්නේ රූපේ ගැන ඇල්මෙන් ගන්න ආහාරය නිරුද්ධ වෙනවා. නමුත් ආහාර ගන්න ක්‍රියාවලිය පවතී. ආදාන ආහාරයට ආහාර අවශ්‍ය කාපවත්තාවගෙන යන්න. ඊළඟ මනෝ සංචේතන ආහාරය සිද්ධ වෙන්නේ එහෙනම් මේ එහෙනම් අර කබලින් කාර ආහාරය ගත්තේ කවුද කියලා බැලුවොත් ඒ අරන් තියෙන මාර්යාමයි. එහෙනම් ඒකත් මාර්යාටම ආහාර වුණා. ඒ කිව්වේ තව සුද්ධ සිංහලෙන් කිව්වොත් මේ පටිච්ච සමුප්පාද ක්‍රියාවලිය පවත්වාගෙන යන්නමයි ඒ කබලින්කාර ආහාරයත් ප්‍රත්‍ය වුණේ. ඒ නිසා කිව්වන්නේ ඒකටත් ආහාරයක් කියලා. එහෙනම් මාර්යාගේ ආහාරය මරණීය ගොඩනගන මේ පටිච්ච සමුප්පාද ක්‍රියාවලියම ආහාරය. ඊළඟට මනෝ සංචේතනාව කියලා කියන්නේ එහෙනම් මේ පටිච්ච සමුප්පාදේම ආහාරය. එහෙනම් සංකාර පත්‍ය විඥාන මනෝ සංචේතනාය මුචිත මනෝ සංකාර. සංකාර පත්‍ය විඥාන. එහෙනම් විඥානයට ආහාරය නෝ මනෝ සංකාරය. ඒ විඥානයට ආහාර වෙලා විඥාන නැවත සුපෝෂණය කරනවා මේ සංසාරේ. එහෙනම් පිටතුනි මනෝ සංචේතනාවත් මේ සංසාරය යන මහා බරපතල උපකාරයක් කරන ආහාරයක්. මොකද මේ නිකන් ඉන්න සෑම මොහොතකමත් හැම මොහොතකමත් අපි හිතනවා. කියන්නේ නිකන් ඉන්නවා කියලා කිව්ව අපි සාමත. අපිටත් එහෙම අපි නිදාගෙන ඉන්න මොහොතක් තියෙනවා. ඒ වෙලාවේදී අපි හිතන්නේ ඒ වෙලාවේදී හිත භවංග වෙලා තියෙන මානසිකාර හට ගන්නෑ ඒ සිත තුළ. එතකොට අන්න ඒ වෙලාවේදී අපි හිතන්නේ ඒ ඇරෙන්නට අපි අවදිින් ඉන්න සෑම මොහොතකම හිතනවා. මේ මනෝ සංකේතන රාගෙන් දේශෙන් මෝහෙන් යුක්තව සකස් වෙනවා නම් එහෙනම් හැම මොහොතකම මොකද මෙන්න මේ විඥාන උපදිනවා මේ විඥාන වලට ආහාර වෙනවා මේ මනෝ සංකේතනාව. එහෙනම් මනෝ සංකේතනා කියලා කිව්වහම රහතන් වහන්සේට විපාක වශයෙන් හට ගන්නවා මනෝ සංකාරයක් තියෙන එක ගැන මේ කියන්නේ. මේ පටිසමුප්පාද ක්‍රියාවලියට ප්‍රත්‍ය වෙන මනෝ සංකාරය ගැන මෙන්න මෙතනදී සඳහන් වෙනවා. ඒ වගේම තමයි තව විස්තර කරන්න ගැඹුරට යන්න ඕන අපි. රහතන් වහන්සේ ගැන අපි අවසානයේ මේ පටිසමුප්පාද විග්‍රහය එහෙම නැත්නම් මේ උදේවගේ ඥානීය විග්‍රහ කළ අවසානයේ අපි ඒ ගැන වෙනම සාකච්ඡා කරන්න ඕනේ. එහෙනම් පින්වතුනි මෙන්න මේ දෙවන ආහාරය මනෝ සංචේතන ආහාර. මනෝ සංචේතන ආහාර කරගෙන විඥාන වැඩි වෙනවා. ඊළඟට ස්පර්ශ ආහාරය. ස්පර්ශ ආහාරය තුලින් කුමක්ද වැඩි වෙනවා? ස්පර්ශය ආහාර කරගෙන පටිච්ච සමුප්පාදයට අනුකූලව නම් සකස් වෙන ඕන පස්සපච්ච වේදනා. වේදනාවට ආහාර වෙන ස්පර්ශය. පංචස්කන්ධ ක්‍රියාවලිය විග්‍රහ කිරීමේදී වේදනාවට විතරක් නෙමෙයි ස්පර්ශය ආහාර වෙන්නේ. ස්පර්ශය ආහාර වෙනවා වේදනාවටත් ආහාර වෙනවා
සංඥාවටත් ආහාර වෙනවා සංකාරයටත් ආහාර වෙනවා. එහෙනම් වේදනා සංඥා සංකාර කියන අවස්ථා තුනටම මෙන්න මේ ස්පර්ශ ආහාරය ප්‍රත්‍ය වෙනවා ආහාර වෙනවා. එහෙනම් එතනින් සිද්ධ වෙන්නේ මොකද්ද? නැවත නැවත මේ පටිසමුපාද ක්‍රියාවලිය සිද්ධ පැවත්වාගෙන යෑමමයි. ස්පර්ශය තුළින් සකස් වෙනවා නැවත නැවතත් මේ වේදනා සංඥා සංකාර කියන නාම ධර්ම. ඒ නාම ධර්ම ප්‍රත්‍යයෙන් නැවත නැවත නාම රූප ධර්ම සකස් වෙනවා උපදිනවා. එහෙනම් මෙන්න මේ ස්පර්ශ ආහාරයත් මේ පටිසමුපාදයේම ආහාරයක් නොහොත් මායාවේම ආහාරයක්. එහෙනම් ස්පර්ශයත් පටිසමුපාදයේම ආහාරයක්. ඊළඟට අවසාන වශයෙන් ඊළඟට අන්තිම ආහාරය විඥාන ආහාරය. විඥාන පත්‍ය නාම රූපා නාම රූපච්ඡ විඥාන. විඥානයේ නාම රූපයට ආහාරයක් වෙනවා නාම රූප විඥානයට ආහාරයක් වෙනවා. එහෙනම් විඥාන ප්‍රත්‍යයෙන් නාම රූප වැඩෙනවා. එහෙනම් විඥානය ආහාර කරගෙන නාම රූප සකස් වෙනවා භවෙන් භවයට මෙලවත් පරලවත්. එහෙනම් එතන සිද්ධ වෙන්නේ මේ පරිසම්පාත ක්‍රියාවලියම සකස් වීමයි. එහෙනම් බලන්න ගැඹුරෙන් සෑම සියලු ආකාරයකින් අපේ දැන් ජීවිතයේ ප්‍රධාන අවස්ථා හතරක් තමයි පෙන්ලා දෙන්නේ. සෑම වෙලාවෙම අපි මෙන්න මේ අබලෙන්කාර ආහාර කිරී තෘෂ්ණාවෙන් පසු වෙනවා. ධර්මාභූති නැති ලෝක සත්‍යය. ඒ නිසා මොකද වෙන්නේ? කබලෙන්කාර ආහාර ප්‍රත්‍ය කරගෙන පරිසමපාදය පෝෂණය වෙනවා. ඊළඟට සෑම මොහොතකම හිතන්න ඕන දේ හිතන්න අවශ්‍ය නැති දේ නොසිතිය යුතු දේ ගැන අවබෝධයක් නැති ලෝක සත්‍යය. හැමතිස්සෙම හිතන්න ඕන දේ කියලා හිතාගෙන හිතන්න ඕන නැති දේ ගැන හිතන්න පටන් ගන්නවා. අයෝනිසෝ මානසිකාරින් යුක්තව වාසය කරන අන්න ඒ පුද්ගලයා තුළ නිරන්තරයෙන්ම මනෝ සංජේතන නොව මනෝ සංකාර නිසා විඥාන සමුදේ වෙලා නැවත නැවත භවගමන සුපෝෂණය වෙනවා පරිසම්පාදයේ සුපෝෂණය වෙනවා. ඒ වගේම ස්පර්ශ ආහාරයේ සෑම විට මේ ලෝකේ ස්පර්ශ කරන්න මේ හිත ඉල්ලා හිටිනවා. හැම තිස්සෙම රූප ස්පර්ශ කරන්න, ශබ්ද ස්පර්ශ කරන්න, ගන්ධ ස්පර්ශ කරන්න, රස ස්පර්ශ කරන්න, ඊළඟට පොට්ටප් ස්පර්ශ කරන්න, ඊළඟට අදහස් ස්පර්ශ කරන්න මේ හිත ඉල්ලා හිටිනවා. ඒ ස්පර්ශය ලබන්න තමයි ආශාදේ කියන මායාව පෙන්වන්නේ. දැන් අර මනෝ සංචේතනාවෙදිත් මොනවා ගැනද හිත හිතින්නේ? ආස්වාදේ ගැනමයි. දැන් අර කබලින්කාර ගැඹුරින් බැලුවාම කබලින්කාර ආහාරයෙන් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? ආස්වාදේ. මනෝ සංචේතන ආහාරයෙන් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? මනෝ සංචේතනයෙන් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? ඒකෙත් බලාපොරොත්තු වෙන්නේ ආස්වාදේ. දැන් මානසින් හිතේ තින් රාගෙන් දේසින් විශේෂයෙන් රාගෙන් රාගෙන් හිතේ තින්න එක එක જાති මනෝ සංකල්පනාවල නියැලී සිටිනවා. එහෙනම් අර මනසින් හැමතිස්සෙම සංසාරය ඉදි කරනවා. එහෙනම් මේ සංසාරයට අවශ්‍ය ආහාරයක් තමයි මනෝ සංචේතනාවෙන් නිරන්තරයෙන් අපි ලබා දෙන්නේ දාන්න නැතුව මේ මනස පරිහරණය කරන්න ගිහිල්ලා රාගෙන් මනස පරිහරණය කරන්න ගිහිල්ලා සංසාරේ කොට නැගිනවා. එහෙනම් අන්න මනසින් ආස්වාදය ගැන මෙනෙහි කරමින් මනසින් ආස්වාදයේ පිළිබඳ සංකල්ප නිර්මාණය කරමින් සතුටක් ලබනවා. එහෙනම් අන්නේ මනෝ සංචේතනාවෙන් ලබන ආස්වාදය සංසාරයේ සුපෝෂණය කරනවා, භවගමන මේ පරිසමපාද චක්‍රය පෝෂණය කරනවා. ඊළඟට එහෙනම් අන්න ඊළඟට අපි දකින්න ඕන මේ ස්පර්ශ ආහාරයත් එහෙමයි. ස්පර්ශ ආහාරය තුලදිත් වෙන්නේ මොකද්ද? අර ආස්වාදයේ පෙන්වා දී ළමයි නැවත නැවත ස්පර්ශය ලබන්නේ කියලා මේ සිත බල කරා. රූප ස්පර්ශ කරන්න, ප්‍රිය රූප ස්පර්ශ කරන්න, ප්‍රිය ශබ්ද ස්පර්ශ කරන්න, ප්‍රිය ගන්ධ ස්පර්ශ කරන්න, ප්‍රිය අදහස් ස්පර්ශ කරන්න, ප්‍රිය රූප ස්පර්ශ කරන්න, ප්‍රිය ශබ්ද ස්පර්ශ කරන්න, ප්‍රිය ගන්ධ ස්පර්ශ කරන්න, ප්‍රිය රස ස්පර්ශ කරන්න, ප්‍රිය පොට්ටාප නැත්නම් ප්‍රිය ස්පර්ශ ස්පර්ශ කරන්න සහ ප්‍රිය අදහස් ස්පර්ශ කරන්න. මෙන්න මේ හය ආකාරයකට හේතු ස්පර්ශ කරන්න කියලා බල කරනවා. ඒ මොකටද? නැවත නැවත ස්පර්ශ ප්‍රත්‍යයෙන් වේදනාව සකස් කරගෙන වේදනා ප්‍රත්‍යයෙන් තණ්හාව ඇති කරගෙන එතනින් හැට සංසාර ගෙනියන. බලන්න එහෙනම් පස්සපච්චය වේදනා. එහෙනම් ස්පර්ශය ආහාර කරගෙන වේදනාව සංඥා සංකාර කියන මේ චෛතසික ඔක්කොම වැඩි. එහෙනම් ස්පර්ශය කියන්නේ මේ මායාවේ ආහාරය. එහෙනම් විඥාන කියන්නේ නිරන්තරයෙන් සිත් උපදිනු. වේදාකාර සිත් උපදිනු. කාමාචර සිත් උපදිනු, රූපාචර සිත් උපදිනු, අරූපාචර සිත් උපදිනු. කුසල සිත් වශයෙන් උපදිනු, අකුසල සිත් වශයෙන් උපදිනු. ඊළඟට විපාක සිත් වශයෙන් උපදිනවා, ක්‍රියා සිත් වශයෙන් උපදිනවා. ඉතින් මේ සෑම සීල ආකාරයකටම සිත් උපදිනවා. මේ පෘථග්ජනය තුළ අරිහතුන් වහන්සේ තුළ ක්‍රියා සිත් විතරයි උපදින්නේ. විපාක වශයෙන් ක්‍රියා සිත් උපදින. එහෙනම් සාමාන්‍ය පෘථග්ජනය තුළ
මෙන්න මේ කියන ආකාරයේ සෑම සිතක්ම උපදිනවා ලෞකික සිත් උපදිනවා ලෝකෝත්තර සිත් හටගත්තා නම් ඉතින් එතනින් එහා පැත්තට සංසාර ගමන අවසන් වෙනවා නමුත් ලෝකෝත්තර සිත් හටගත්තේ නැති පෘථග්ජනයා තුළ සෑම විටම මේ ලෞකික සිත් හට ගන්නවා එහෙනම් මෙන්න මේ ලෞකික සිත් මොහොතින් මොහොත මොනවද කරන්නේ නැවත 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 නාම රූප සකස් කරන්න අවශ්‍ය කරන වැඩපිළිවෙලට වැඩපිළිවෙලක නිරත වෙනවා විඥාන පත්‍ය නාම රූප විඥාන ප්‍රත්‍ය කරගෙන නාම රූප සකස් කරන මෙලවත් නාම රූප සකස් වෙනවා මෙලවත් 28 ආකාර වූ රූප සකස් වෙන උපාදාය රූප මහ බූත රූප සහ උපාදාය රූප වශයෙන් 28 ආකාර රූප සකස් වෙන මෙලවත් ඒ වගේම මෙලවත් අස්ස වේදනා සංඥා චේතනා වංශකාර කියන නාම ධර්ම සකස් වෙනවා රූප ධර්ම සකස් වෙනවා නාම ධර්ම සකස් වෙනවා එහෙනම් නාම රූප ධර්ම සකස් කරන්ද මෙන්න මේ විඥාන උපකාරයෙන් සුද්ධ සිංහලෙන් කිව්වොත් මේ උපදින සිත් හැම විටම හොයනවා රූප සොයනවා නාම හොයනවා මේ උපදින සෑම සිතකීම නැවත නැවත නාම රූප සොයනවා නාම රූප සොයන ගමන් නාම රූප සකස් කරනවා දැන් සුද්ධ සිංහලෙන් කිව්වොත් ඔන්න මේ ටීවී එක බලන්න උමනාය තියෙනවා හිතට අන්න විඥානයක් ඇති වුණා කාමාවචර කාමාවචර ඥාන විප්‍රයුක්ත සෝමනස්සහගත හිතක් හටගත්තා කියලා කියමු දැන් මේ හිත කාමාවචරයි කාමී අසුරු කරන සිතක් ඥාන විප්‍රයුක්තයි ඇත්ත දකින්න නැති සිතක් ඒක ඇවිල්ලා සෝමනස්සහගතයි සතුටු සහගතයි විනෝදකාමී සිතක් දැන් මේ සිත හටගත්තා නම් මොනවද හොය විනෝදයයි ආස්වාදයයි දැන් රූපවාහිනිය ඉස්සරහගේ ඉඳ ගන්න දැන් මේ සිතෙන් හොයන්නේ මොනවද රූප හොයනවා නාම හොයනවා නාම රූප හොයනවා මේ නාම රූප තමයි සොයන්නේ නාම රූප ස්පර්ශ කරමින් සැප විඳින්නයි බලාපොරොත්තු වෙන්නේ විඥාන පත්‍ය නාම රූප නාම රූප පත්‍ය සලාතන සලාතන පත්‍ය පස්ස පස්ස පත්‍ය වේදනා එහෙනම් අන්න සැප හොයනවා එහෙනම් විඥාන ප්‍රත්‍යයෙන් නාම රූප වැඩෙනවා එහෙනම් මරණයෙන් පසුවත් සිද්ධ වෙන්නේ ඒකමයි මරණයට පෙරත් සිද්ධ වෙන්නේ ඒකමයි මරණයට පෙරත් මේ විඥාන පත්‍ය නාම රූපං කියලා කියන්නේ ගැඹුරු තැන දැන් කාමසිතක් කාමාවචර සිතක් හටගත්තාම ඒ මොහොතේදී අපිට දකින්න ලැබෙන්නේ ඊට අදාළ නාම රූප දෙකක්. එතකොට නිකන් කාමාවචර සත්‍යයක් අපිට පේන්නේ ඉන්නවා. කාමාවචර සත්‍යයක්. ඉතින් ඕක තවත් සරල සුද්ධ සිංහලටම ඇවිල්ලා කිව්වොත් ඔය වගේ කාමාවචර සිතක් හටගත්තාම කියන්න සල්ලාලෙත් පේන්නේ ඉන්නවා. අන කාමාතුරේ පේන්නේ ඉන්නවා. යන අදිවාසී. අන්න ඊට අදාළ නාම රූප දෙකක් දැමයි දැන් පේන්න තියෙන්නේ. විඥානපච්චය නාම රූප. ඊළඟ රූපාවචර සිතක් හටගත්තොත් කුසල සිත අපේ තුමු මෛත්‍රී සිත හටගත්තා කියලා මේ සිත අන රූපාවචර කුසල සිත අන්න ඒ වෙලාවේ දකින්න හැදෙන බොහොම දෙහැමි පුද්ගලී දෙහැමි අවිංසාවාදී පුද්ගලයන් දකින්න ලැබෙනවා ඊට අදාළ නාම රූප දෙකක් දකින්න ලැබෙනවා ඒ විඥාණයට අනුකූල නාම රූප දෙකක් විඥාන පත්‍ය නාම රූප එහෙනම් ඒ වෙලාවේ හටගත්තා වූ ඒ රූපාවචර චිත්තයට අනුකූලයි බැහැ ගන්නා වූ නාම රූප ඊළඟට එනනම් අරූපාවචර කුසල චිත්තයක් දකින්න ලැබුණොත් අරූපාවචර කුසල චිත්තයක් හටගත්තොත් ඊට අනුකූලයි හි නාම රූප. එහෙනම් ඒ අරූපාවචර කුසල චිත්තෙන් මොකද කරන්නේ? අරූප ධර්ම විතරයි සොයන්නේ. කියන්නේ නාම ධර්ම විතරයි සොයන්නේ. එදාට එනනම් ඒ පුද්ගලයා මේ රූප ලෝකෙන් ඈත් වෙලා නාම ලෝකයේ තුලට බැහැ ගන්නවා. ඒකට එයා පාවිච්චි කරන්නේ මොකද? සමාපත්ත. එහෙම නැත්තම් ධර්මෙ මෙනෙහි කරන කෙනෙක් තුල වුණත් ඒ අරූපාවචර අරූප රාගය වැඩෙන්න පුළුවන් එතකොට එයා ලෝකෙන් ඈත් වෙලා සමාජයෙන් ඈත් වෙලා ඉතාම හුදකලා භාවික මඟ වඩන්නේ වශයෙන් ධර්මයේ මෙනෙහි කරමින් යම්කිසි ආස්වාදයක් ලැබෙනුත් ඉන්න පුළුවන් එහෙනම් මෙන්න මේ මට්ටමින් මේ විදිහට මේ විඥාන නිසා හට ගන්නවා මොනවද නාම රූප එහෙනම් ඊට පස්සේ දැන් මොකද වෙන්නේ කොහොම සකස් වෙලා තියෙද්දි යම් මොහොතක මිය ගියොත් ඒ මෙලොව වශයෙන් ඒ සකස් වෙච්ච විඤ්ඤාණපත්‍ය නාම රූපං කියලා සකස් වෙච්ච ඒ නාම රූප තමයි අර කර්ම භවයේ tempat වෙලා තියෙන කර්ම බීජ වශයෙන් තියෙන්නේ ඒ නාම රූප උපදන්න පුළුවන් ශක්තිය. එතකොට මොකද වෙන්නේ? වැඩිපුරම කාලයක් ගොඩනැගිලා තියෙන්නේ බලවත්ම කර්ම සකස් වෙලා තියෙන්නේ කාමාවචර සිත්වල ඉන්න ඊට අනුකූල නාම රූප සකස් වෙනවා. රූපාවචර සිත්වල ඉන්න ඊට අනුකූල නාම රූප සකස් වෙනවා. අරූපාවචර සිත්වල ඉන්න ඊට අනුකූල නාම සකස් වෙනවා රූප සකස් වෙන්නේ නැහැ මොකද අරූපාවචර කුසල සිතකින් රූපේ ස්පර්ශ කරන්නේ නැහැ අරූප ධර්ම නොත් නාම ධර්ම විතරයි ස්පර්ශ වෙන්නේ එහෙනම් අන්න බලන්න
එතකොට අන්න විඥානපත්‍ය නාම රූපං කියලා කිව්වහම එහෙනම් ඒ ඒ සිත් වලින් උපද්දන නාම රූපල වෙනසක් විශේෂත්වයක් අපිට දකින්න ලැබෙයි. එහෙනම් අන්න බලන්න එයත් එහෙනම් ඒ විඥානත් මොහොතින් මොහොත සකස් වෙන විඥානත් එහෙනම් අපේ මේ සංසාර ගමන නිර්මාණය කරන මේ සසර ගමන පෝෂණය කරන පරිසම්පාදී පෝෂණය කරන මායාවගේ ආහාරයක් වේ. එහෙනම් ඒ විදිහට කබලින්කාර ආහාරේ ඊළඟ මනෝ සංචේතන ආහාරේ ස්පර්ශ ආහාරේ සහ විඥාන ආහාරේ කියන ආහාර හතරම තෘෂ්ණා නිදානයි අවිද්‍යාව යුක්තයි අවිද්‍යාව මුල් කරගෙන තෘෂ්ණාව නිදාන කරගෙන පවතින ආහාර හතරක් තෘෂ්ණාව නිදාන කරගෙන කිව්වේ සුද්ධ සිංහලෙන් කිව්වොත් ආස්වාදය අරමුණු කරගෙන පවතින ආහාර හතරක් තෘෂ්ණාව පවතින කොතනද වේදනාපච්චය තණ්හා කියන තැන වේදනාපච්චය තණ්හා එන පටිසම්පාදේ තණ්හා කිය තණ්හා පවතින කොතනද වේදනාපච්චය වෙන තැන එහෙනම් මොන වේදනාවද සැප වේදනාව? එහෙනම් මේ කබලින්කාර ආහාරයත් සැප වේදනාව ඇති කරනවා ලෝක සත්‍යයට. මනෝ සංචේතන ආහාරයත් සැප වේදනාව ඇති කරනවා ලෝක සත්‍යයට. ඊළඟට ස්පර්ශ ආහාරයත් සැප වේදනාවක් ඇති කරනවා ලෝක සත්‍යයට. ඊළඟට විඥාන ආහාරයත් සැප වේදනාවක් ඇති කරනවා ලෝක සත්‍යයට. තවත් සුද්ධ සිංහලෙන් කිව්වොත් කබලින්කාර ආහාරයෙන් උත්ආස්වාදී උපදිනවා. මනෝ සංචේතන ආහාරයෙන් උත්ආස්වාදී උපදිනවා. පස්ස ආහාරයෙන් උත්ආස්වාදී උපදිනවා. විඥාන ආහාරින් උත් ආස්වාදී උපදිනවා. ඒ නිසා මේ සතර ආහාරේ මාස්වාදී මුල් කරගෙන පවතිනවා. ඒ කියන්නේ තණ්හා නිදානයි. එහෙනම් මෙන්න මේ හතර තමයි අපේ ජීවිතයේ බහුල වශයෙන් අපිට මේ පේන්නේ. සෑම විටම ඔය ආහාර හතර තමයි මේ අත්භවය පෝෂණය කරන්නේ. එහෙනම් ඔන්න ඔය අත්භවය පෝෂණය කරන මෙන්න මේ ආහාර හතර කෙරෙහි පවතින තණ්හාව එහෙනම් මේ සංසාරේ උපදින ප්‍රධාන හේතුවක් බවට පත් වෙනවා. එහෙනම් මෙන්න මේ ආහාර හතරම මායාවේ ආහාර හතරක් කියලා පෙන්වන්න පුළුවන්. එහෙනම් දැන් බලන්න මෙන්න මේ ආහාර හතර නිසා මේ රූප සමුදේ වෙනවා. කොහමද? අර ආසාවෙන් ආදරයෙන් ප්‍රේමයෙන් රූපේ කෙරෙහි ඇති ඇල්මෙන් ආහාර ගන්න නිසා රූපේ විදාකාර ලක්ෂණ අපිට පේන්න පටන් ගන්නවා. අර සංතති තුල නානාවිධ ආකාරයේ රූප රූපති රූපති රූපණිය වෙනවා. විකාර රූප පේන්න පටන් ගන්නවා. බලන්න ආහාරය නිසා ආහ තෘෂ්ණාවෙන් ගන්න ආහාරය නිසා කොච්චර කොච්චර රූප මේනවාද? කොයි කොයි රූප මේනවාද? දැකින්කට පැහැදිලි කරන්න ඕනේ නැහැ මම හිතන්නේ ඔබට මේ ගැඹුරු ධර්මීය වැටහෙනවා දැන් ඒ වගේම මේ ධර්මයේ තව ගැඹුරට යන්න ඕන නිසා මම මේ සුළුවෙන් සුළුවෙන් විග්‍රහ කරන්න ඕන දහම් කාරණා විග්‍රහ කරන්න යන්නේ නැහැ. ඔබටම පේනවා ඇති. ආහාර රූපේ කෙරෙහි ඇති ඇල්ම සහිත ආහාරය නොහොත් කබලින්කාර ආහාරය නිසා රූප සමුදේ වෙනවා නිරන්තරයෙන් විවිධාකාර රූප පිටි දකින්න ලැබෙනවා. විවිධාකාර හැඩතල සහිත රූප දකින්න ලැබෙනවා. දැන් ඔබම දැකලා ඇති ඔය ඕන තරම් තරුණ පිරිස තමන්ගේ නලනිලිය වෙන්න පුළුවන් ක්‍රියේටිව් වෙන්න පුළුවන් විශේෂයෙන් ඒ ඇතුළ එක කැපිලා පේන්නේ. දැන් සාමාන්‍ය විසුත් ආහාර ගන්නවා කබලින්කාර ආහාරය ගන්නවා. නමුත් තදබල වශයෙන් රූපේ කෙරෙහි ඇල්මක් නැහැ ඒ අයට. ඒ නිසා ඒ අයට සාමාන්‍ය ජනයා රූපේ කෙරෙහි තදින් මැලිලා නැහැ. තදින් මැලිච්ච පිරිසක් ඉන්නවා සමාජයේ. ඒ අය සමාජ සම්මුතික වශයෙන් ගත්තාම කලාකාරයෝ කියන්න පුළුවන්, ක්‍රීඩකයෝ කියන්න පුළුවන්. එහෙම නැත්නම් ඊට ඒ වගේ ප්‍රසිද්ධ පුද්ගලයෝ වෙන්න පුළුවන්. මෙන්න මේ අය බලන්න මේ කබලින්කාර ආහාරයේ කෙරෙහි කොච්චර ඇල්මක් දක්වනවද, කොච්චර සෙවිල්ලක් ඒ අය බැලිල්ලක් තියනවද ඒ ආහාරය සම්බන්ධයෙන්. මක්නිසාද ඒ තරමට මේ අය රූපය ගැන සැලකිලිමත්? රූපය ගැන සැලකිලිමත් නිසා හැමතිස්සෙම කබලින්කාර ආහාරය ගැන සැලකිලිමත්. අන්න එහෙනම් පේනවාද කබලින්කාර ආහාරයේ කර්ණ කොටගෙන අන්න රූපය විවිධාකාර මට්ටමින් සමුදේ වෙනවා. මොකද ඒ කබලින්කාර තෘෂ්ණාවෙන් ආහාර හේතු කරගෙන විවිධාකාර රූප අපිට මේ ලෝකෙ තුළ විද්‍යමාන වෙනවා. ඒකෙන්කට අමුතු වෙන අය කියුවෙනකොත් ඔබට වැටහෙනවා ඇති, පේනවා ඇති සමාජි නන්විධාකාරයේ මේ සමාජි දිහා බැලුවාම නන්විධාකාරයේ රූප අපිට පේනවා. ඒ රූපයට සැඟවිලා තියෙන්නේ ආහාරය. ඒ නිසාමයි මේකට කියන්නේ ආහාරජ රූපය කියලා. දැන් බලන්න යමෙක්ට ආහාරය නොලැබී ගියොත් මොකද වෙන්නේ කියලා. යමෙක්ට ආහාරය නොලැබී ගියොත් මේ රූපේ ක්‍රෝෂ වෙන්න පටන් ගන්නවා, විනාශ වෙන්න පටන් ගන්නවා, විපරිණාමයට යෑමේ වේගය වැඩි වෙනවා. එහෙනම් මේ රූපය පවතින මේ ආහාරය මත මේ ආහාරයෙන් තමයි මේ රූපය ජනිත වෙන්නේ. නිසා මේකට ආහාරද රූපය කියන්නේ. ඉස්සරහට 28 ආකාර රූප පිළිබඳව විස්තර කරලා තවදුරටත් ගැඹුරින් විග්‍රහ වෙන නිසා මම මේ වෙලාවේ කෙටියෙන් පැහැදිලි කරන්න කියන්නේ.
එහෙනම් අන්න කබලින්කාර ආහාර කිසත් රූප ජනිත වෙනවා. ඒවට කියනවා ආහාරජ රූප. අනුරූපේ ජනිත වෙනවා. දැන් මේ මේ ආකාරයෙන් මේ විද්‍යමාන රූපයත් ආහාරින් ජනිත වෙච්ච රූපයක්. එහෙනම් අර රහත් ඵලයට පත් වෙනකන් කෙනෙක් මේ රූපේ ජනිත කරන්නේ බොහොම ආදරෙයි. මගේ රූපය මම මේ රූපය මගේ රූපය අනාදි වශයෙන් සක්කාය දිට්ඨි සංඥා චිත්ත කියන විපල්ලාසයන්ට ගොදුරු වෙලා විපරිත දැක්මකින් යුක්තව මේ රූපය මම මගේ කියලා හිතාගෙන ජනිත කරනවා. ජනිත කරනවා කම බුද්ධලේ හිතලම කළ කරන දෙයක් නෙවෙයි. ඒ ජනිත වෙන ආකාරයෙන් කටයුතු කරන අවිද්‍යා තුස්සාන් යුක්තව. ඒ නිසා මොකද වෙන්නේ? කබලින්කාර ආහාරය කර්ණ කොටගෙන රූප ජනිත වෙනවා. ඒ වගේම බලන්න මනෝ සංචේතන ආහාරයෙන් ජනිත කරන රූප ජනිත වෙනවා. මනෝ සංචේතන කියලක මනෝ සංකාර. මනෝ සංකල්පන අනුවත් ලෝකේ රූප සකස් කරගන්න ලෝක සත්‍යය. නන්නිදාකාරී රූප සකස් කරගන්න. මේ ලෝකේ අපිට පේන්න තියෙන යම්කිසි ආකාරයක මානුෂ ශිෂ්ටාචාරයක් කියලා එකක්. දැන් රටින් රටට බැලුවොත් එහෙම අපිට පේනවා රටින් රටට මේ ලෝකේ නගර පේනවා. ජන සමාජවල විවිධත්වයක් පේනවා. මිනිස්සුන්ගේ ජීවිතවල හැඩතල වෙනස්. ඒවල් දොරවල් වෙනස්. ඇඳුම් පැළඳුම් වෙනස්. යාන වාහන වෙනස්. තව ඒ ජීවිතයේ අවකාශයේ පවතින සියලු රූප වෙනස්. එහෙනම් බලන්න ඒ රූප එකිනෙකාගේ මනෝ සංකල්පනාවන්ට අනුකූලයි. එහෙනම් මනෝ සංකල්පන අනුව රූප ජනිත වෙනවා ලෝකෙ. එහෙනම් මේ ලෝකෙ තියෙන සෑම සංස්කෘතියක්ම ඒ අවකාශය තුළ ජීවත් වෙන මිනිස්සුන්ගේ මනෝ සංකල්පීය රූප. ඒව තමයි අපිට පේන්න තියෙන්නේ. යම්කිසි ජන සමාජයකට ගියාම අපිට යම්කිසි රූප පද්ධතියක් පේන්න ගන්නවා. යම්කිසි රූප සමූහයක් රූප ස්කන්ධයක් පේන්න පටන් ගන්නවා. ඒ රූපස්කන්ධය තුලින් විද්‍යමාන වෙන්නේ මිනිසුන්ගේ සිතුම් පැතුම්. එහෙනම් අන්න බලන්න. ඒක දැන් මනෝ සංචේතනාමින් රූප සමුදේ වෙනවා කියන්නේ. සතර ආහාරින් මේ වෙන වෙනම පැහැදිලි කරා. එහෙනම් අන්න බලන්න මේ ලෝකේ දැන් ඔය හදාගෙන දැන් ගියක් ගත්තත් ඒ ගිය ඇතුලේ තියෙනේ තේ මනෝ සංකල්පිත රූපයක්. මනසෙන් සකස් කරපු රූපයක් තියෙනවා. ඒක තමයි අර අවසානයේ අපි ඒ බවට පරිවර්තනය කරා. පදාර්ථ රූපෙන් හදාගන්නේ කුතුජ රූපේ. එහෙනම් අනුබලන්ද මනෝ සංකල්පන තුළින් ජනිත වෙන රූප. එහෙනම් මනෝ සංචිතාවෙන් රූප සමුදේ වෙනවා. ඊළඟට ස්පර්ශයෙන් නිසා රූප සමුදේ වෙනවා. මේ ආස්වාදයේ කර්ණ කොටගෙන මේ ස්පර්ශය ලබන්න ගිහිල්ලා නන්විදාකාරී රූප ජනිත වෙනවා. නන්විදාකාරී රූප සමුදේ වෙනවා. සත්‍ය අවිජ්ජයන් තුසාවෙන් නව නව රූප සකස් කරනවා. නව නව රූප නිර්මාණය කරනවා, නිෂ්පාදනය කරනවා. ආස්වාදයේ පිණිස ස්පර්ශයේ පිණිස නන්විදාකාරී රූප සකස් කරනවා. එහෙනම් මීට වඩා හොඳයි මේ රූපේ, මීට වඩා හොඳයි රූපේ සිවුම විග්‍රහ කළොත් එහෙම. දැන් බලන්න ගයක් කාලෙන් කාලට ගෙවල් වල හැඩතල වෙනස් වෙනවා. කාලෙන් කාලට වාහන වල හැඩතල වෙනස් වෙනවා. කාලෙන් කාලට අඳින පළඳින ඇඳුම් වල හැඩතල වෙනස් වෙනවා. ඇයි ඒ? ඒ වෙනස් වෙන්නේ මොකක් නිසාද? ස්පර්ශය ලබන්න හැමදාම එකම ස්පර්ශයක් ලැබුණොත් ඒ ස්පර්ශය පිළිබඳ පෞතින රාගය දුර යනවා හිතින්. මොකද එතකොට අර ඇත්ත පේන්න ගන්නෝ මේ රූපය සැපයි කියලා හිතේ තියෙන මායාව ටික ටික දුර වෙනකොට කුමනෝ හේතුවක් මත මේ රූපය ගැන තියෙන වටිනාකම හිතින් දුර වෙනකොට මොකද වෙන්නේ? අන්න අර ස්පර්ශන රූපය ගැන තියෙන චන්දරාගයේ ටික ටික ප්‍රහාණයටපත් වෙනවා. මෙන්න මේ ප්‍රහාණයටපත් වෙන එක තුලින් මොකද වෙන්නේ? දැන් යම්කිසි ආකාරයෙන් අපි සුද්ධ සිංහලෙම කියවා යම්කිසි හැමදාම එක රූපයක් පේන්න තියෙනවා. අපි සුද්ධ සිංහලෙන් ඔබට කියනවා හැමදාම පේන කුකුලාගේ කර්මලයේ සුදුයි කියලා. ඔන්න සුද්ධ සිංහල. හැමදාම පේනකොට හැමදාම දකින්නකොට මොකද වෙන්නේ? ඒ රූපයේ කෙරෙහි තියෙන යම්කිසි ආකාරයක චන්දරාගයක් තිබුණා නම් ඒක දුර්වල යන පටන් ගන්න වටිනාකම පහින නිසා. යමක් අපට වටින්නේ දුර්ලභ වුණාම. දැන් මැණිකක් වටින්නේ ඇයි දුර්ලභ නිසා? කළු ගල් වටින්නේ නැණේ තරම්. කලුගල් සුලබයි, මැණික් දුලබයි. දුලබ වෙච්ච තරමට වටින්. එහෙනම් යම්කිසි රූපයක් අපිට සුලබ වුණොත් එහේ මේ රූපෙ දින වටිනාකම අඩු වෙලා යනවා. එතකොට මොකද වෙන්නේ? චන්දරාගේ ප්‍රහායනපත් වෙනවා. ඒක નિરાයාසෙන් දින වැඩක්. ඒක ආයාසෙන් කරන්න ඕනේ කන්නේක ස්වභාවයෙන් වෙන වැඩක්. ඒක ඇවිල්ලා ධම්ම නියාම, චිත්ත නියාම යන අදි වශයෙන් නියාම ධර්මයන්ට අනුකූලව සිද්ධ වෙන දෙයක්. එතකොට දැන් මොකද වෙන්නේ? අනු බලන්න දැන් යම්කිසි ආකාරයෙන් මේ රූපය ගැන තියෙන චන්දරාගේ හිතින් දුර වෙලා යනකොට දැන් මොකද වෙන්නේ? දැන් අලුත් අලුත් රූපෝනි ස්පර්ශ කරන්නේ. අන්න අලුත් අලුත් රූප ස්පර්ශයෙන් පටන් ගන්නවා. අලුත් අලුත් රූප හොයන්න පටන් ගන්නවා දැන්. එකම රූපී ස්පර්ශ කළා හරියන්නේ නැහැ දැන්. ඇහැට එකම රූපේ දැක දැක ඉඳලා මදි. දැන් ඔබ හිතන්නකෝ දැන් රූප වාහිනී යන්ත්‍රය ඔබ දාගෙන බලන් ඉන්නවා. එකම රූපේ නම් ඔබට පේන්න තියෙන්නේ
පැයක් දෙකක් තුනක් හතරක් බලන් ඉන්නවා බලන් ඉන්න එකම රූපේ දිහා බලාගෙන ඉන්න බෑ එහෙනම් ඒ රූපවාහිනී තාක්ෂණෙදිත් පාවිච්චි කරනවා ඒක ඔබ දන්නේ නැතුව ඔය රූපවාහිනී ඉස්සරහ රැඳෙන්නේයි පැය ගණන් දන්නවද ඒකට හේතුව ඒකට තමයි සංස්කරණීය කියන මායාව සංස්කරණීය මායාවට වහුවෙන්නේ ඒ කියන්නේ ඔය රූප ඔබට පෙන්වනකොට කිසිම රූපයක් ඔබට සම්පූර්ණ වෙන මට්ටමට පෙන්වන්නේ ඒක තමයි සංස්කරණේ තියෙන න්‍යාය රූප සංස්කරණය කරද්දී හැමතිස්සෙම යම්කිසි ඒ ප්‍රියයි මනාපයි කියලා රාගෙන් ස්පර්ශන රූපයක අංශු මාත්‍රයක් විතර අපිට පේන්න හරි ඒ රූපේ නිසි ආකාරයෙන් දැන් හරි මම හොඳට දැක්කා කියලා දැනගන්නකම් දැකගන්නකම් ඔබට ඒ රූපේ දකින්න ඉඩ හරින්නේ නැහැ ඒක තමයි සංස්කරණේ තියෙන්නේ ඒ නිසා මොකද වෙන්නේ ඉක්මනින් කපල දාන ඒ රූපේ දැම්මහම ඔබ නොදැනීම තණ්හාවෙන් ඇලිලා ඉන්නවා අනේ රූපේ නැවත පෙනේ රූපේ නැවත පෙනේ රූපේ නැවත පෙනේ කියලා නැවත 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 පින්න පින්න ගන්න දැන් යම්කිසි ඔබ දකින්න කැමති රූපයක් ඔබේ යාළුවෙක්ගේ අතේ තියෙන ඡාය රූපයක් ඔබ දකින්න කැමති ඡාය රූපයක් ඔබ කැමති මේ රූපේ නරඹන්න හැබැයි ඔබට මේ රූපේ නරඹන්න දෙන්නේ යන්තම් පෙනෙනවා ආයි ගන්න යන්තම් පෙනෙනවා ආයි ගන්න මේ විදිහට ඔබට මේ රූපේ හරියට දකින්න දිනක් නොදුන්නොත් ඔබ දවසක් හරි පොරබදනවා මේ රූපේ බලලා මොකද ඒකට හේතුව අර විදිහට අංශු මාත්‍ර වශයෙන් ඒ රූපේ පෙන්නකොට තෘප්තිය ඇති වෙන තෘප්තියක් ඇති වෙන්නේ නැහැ නිසි ආකාර වශයෙන් ඒ කියන්නේ වින්දනීය මදි ඒසම මොකද කරන්නේ ඒ වින්දනීය නැවත නැවත සොයමින් නැවත නැවත සොයමින් ඒ රූපේ නැවත නැවත දැකීමේ අභිලාෂෙන් අන්න අභිවදති අභිනන්දති අජ්ජය අජ්ජය චිත්තෝ සාති යනද වශයෙන් අජ්ජය අතුලාන්ත පිහිටන අජ්ජෝසාය චිත්තති අභිනන්දති අභිවදති අජ්ජෝසාය චිත්තති ඒ රූපය දකිනවා ඒ ගැන සතුට වෙනවා ඒ ගැන සතුට සමරනවා ඒ සතුට ප්‍රකාශ කරනවා ඒ නිසාම සතුට ඇතුළාන්ත පිහිටන රූප සම්බන්ධයි එහෙනම් ඒ සතුට තියෙන රූප තුලයි කියලා රැවටුනාට පස්සේ දැන් ඒ රූපේ නැවත නැවත හඹාගෙන යනවා ඒ නිසා මොකද වෙන්නේ ඔබ දිගින් දිගටම රූප වාහනේ දිහා බලාගෙන ඉන්නවා මොකද ඒ අතෘප්ති කර සිටින් තෘප්තියක් ඇති වෙයි කියලා හිතාගෙන කවදාවත් ඒ තෘප්තිය ඇති වෙන්න ඉඩක් ලැබෙන්නේ නැහැ කොහොමවත් ඉඩක් ලැබෙන්නේ නැහැ සංස්කරණය කියන මායාව ඇතුළේදී දැන් ලෝක විෂය ගත්තත් කොහොමවත් ඒ තෘප්තියක් ඇති වෙන්නේ නැහැ නමුත් දැන් අපි මේ රූප වාහිනී කියන විෂය ගත්තොත් එහෙම ඒකෙදි විශේෂයෙන්ම ඇති වෙන්න ඉඩ තියන්නේ නැහැ මොකද එහෙම යම් කිසි රූපයකින් තෘප්තියටපත් වුණොත් ඒ පුද්ගලයා නැවතට නැවත ඒ රූපේ බලන් උපනාවක් ඇති වෙනවා එහෙනම් ඔන්න ඔය තාක්ෂණේ පාවිච්චි කරමින් තව ඔබ මූලාවට පත් කරන්නේ රූප වාහිනී ඉදිරියේ ඔබ මේ මායාවට අහු වෙලා මේ සාස්ත්‍රයේ මායාවට අහු වෙලා පැය ගණන් නාස්ති කර ගන්නවා විනාශ වෙනවා එහෙම වෙන්නේ ඇයි මෙන්න මේ ස්පර්ශ ආහාරය හේතු කරගෙන ස්පර්ශය කෙරෙහි තියෙන ස්පර්ශයෙන් ලබන ආස්වාදය කෙරෙහි තියෙන චන්දරාගය හේතු කරගෙන ස්පර්ශයෙන් ආස්වාදයක් විඳින්න පුළුවන් නිසා නිරන්තරයෙන් ස්පර්ශයේ සොයමින් වාසය කරනවා ඒක තමයි අපේ ජීවිතේ තියෙන්නේ බලන්න ওই ටික නෙවෙයිද අවසානයේ අපේ ජීවිතේ තිබුණේ කියලා එක වෙලාවකට කබලින්කාර ආහාර තව වෙලාවකට මනෝසංචේතන ආහාර තව වෙලාවකට ස්පර්ශ ආහාර එනම් මේ සංසාර ජීවිතය කියලා කරා ඔය ආහාර හතර එකතුවක් ඔය ආහාර හතර තුල තමයි සත්‍යයක නිරූපණය වෙන්නේ සත්‍යයක අපිට පේන ඔන්නේ ආහාර හතර මුල් කරගෙන ඔය හතර ඔය ආකාර හතරේම ආහාර නිරුද්ධ වෙච්ච දවසට සත්‍ය අවසන් එහෙනම් අපිට පේනවා යම්කිසි ආකාරයකින් අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් සකසිත සත්‍යයක් මේ පංච උපාදානස්කන්ධ ක්‍රියාවලිය තුල මේ සත්‍යයගේ ආහාර හතර තමයි ඔය ඉතින් ඔය සත්‍යයම තමයි මායය කියලා අපි කියන්නේ සත්‍යය කියන්නේ මායයම තමයි අන් කිසිවෙක් නෙමෙයි සත්‍යය කියලා කියන්නේ මේ පංච උපාදානස්කන්ධය කෙරෙහි තියෙන ඇල්මම තමයි ඉතින් එහෙමනම් සත්‍යය කියලා කියන්නේ මායයටම තමයි එහෙනම් මායයේ ආහාර හතර ඔය එහෙනම් ස්පර්ශ ආහාරය කියලා කිව්ව අන්න නැවත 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 මේ ස්පර්ශය තුලින් ආස්වාදය සොයන ස්වභාවය. ඒ නිසා මොකද වෙන්නේ? අන්න ඒ ආස්වාද ස්පර්ශය තුලින් නැවත නැවත ආස්වාදය සොයන්න ගියාම අන්න සංසාරේ ගොඩ නැගෙනවා. පටිච්ච සමුප්පාදය ගැනම තමයි මේ කියන්නේ. අන් කිසිවක් ගැන නෙමෙයි. නමුත් අසිරිමත් වූ සම්මා සම්බුදු පියාණන්ගේ බුදුන් වහන්සේ දැක්ක මේ සත්‍යයක් වාසය කරනවා නම් මේ
පංචෝපාදානස්කන්ධය තුළ හේතුඵල වශයෙන් සකස්ච්ච මෙන්න මේ සත්‍යයට ආහාර පිණිස පවතින්නේ මෙන්න මේ ආකාර හතරයි. මෙන්න මේ කබලින්කාර ආහාරයයි, මනෝ සංචේතන ආහාරයයි, ස්පර්ශ ආහාරයයි, ළඟට විඥාන ආහාරය යනාදි වශයෙන්. එහෙනම් පින්වතුනි අන්න අර ස්පර්ශ ආහාරය කියලා කිව්වේ එහෙනම් මේ ස්පර්ශය තුළින් නැවත නැවත ආස්වාදයේ සොයන ලක්ෂණි. ඒ නිසා නැවත නැවත මොකද වෙන්නේ? රූප සමුදේ වෙන රූප හඹාගෙන යනවා අවිජ්ජාන කුස්නායෙන් යුක්තව රූප හඹාගෙන යාම සිද්ධ වෙනවා. ඒක තමයි ඔය අපි මේ රටේ ලෝකෙ ඇවිද ඇවිද කරන්නේ. ස්පර්ශ හොයන. නානිදි ස්පර්ශ හොයන. ඇහැට ප්‍රිය රූප ස්පර්ශ වේදයි කියලා හොයන. කාණ්ඩ ප්‍රිය ශබ්ද ස්පර්ශ වේදයිද කියලා හොයනවා. ඒ වගේම නාසයට ප්‍රිය ගන්ධ ස්පර්ශ වේ කියලා හිතාගෙන හොයන. ඊළඟට දිවට ප්‍රිය රස ස්පර්ශ කරගන්න බලාපොරොත්තු වෙන හොයන. කයට ප්‍රිය පහස පොට්ටාව ස්පර්ශ කරගන්න බලාපොරොත්තු වෙන හොයන. මනසට ප්‍රිය අදහස් ලැබෙවි කියකිය හොයන. ස්පර්ශයේ හොයන. ස්පර්ශයේ ආස්වාදයේ බලාපොරොත්තු වෙන. ඒ නිසා මොකද වෙන්නේ? ස්පර්ශය හේතු කරගෙන රූප සමුදේ වෙන. රූප කිව්වහම දැන් ඔබ දන්නවා වර්ණ රූප, ශබ්ද රූප, ගන්ධ රූප, රස රූප, පොට්ටබ්බ රූප, ධම්ම රූප යන දිවසේ හය ආකාරයෙන් රූප සමුදේ. ඒ විතරක් නෙමෙයි අතීත වර්තමාන අනාගත ළඟ දුර හීන ප්‍රණීත ඕලාරික සුඛම අභ්‍යන්තර බාහිර යන දිවසේ 11 ආකාරයකට ඒ රූප වර්ගීකරණය කරන්න පුළුවන්කම තියෙනවා. සෑම සියලු ආකාරයකින්ම මේ රූප සහ නාම යන දිවසේ නාම රූප සහ රූප රූප යන දිවසේ දෙආකාරයෙන්ම මේ රූප සමුදේ කොයි විදියට කිව්වත් කියන්නේ මේකම දෙයක් ගැන පංච උපාදානස්කන්ධය ගැන තමයි. එහෙනම් ඊළඟට විඥාන ආහාර මේ උපදින මේ සිත් නිසා නිරන්තරයෙන් නැවත නැවත මේ විඥාන තුලින් ආස්වාදින් විඳින්න ගිහිල්ලා මේ උපදින සිත් තුලින් ආස්වාදින් විඳිනවා. මේ සිත් උපදව ගන්නවා මෙනෙහි කරලා මනසිකාර කරලා. අතීත අරමුණක් ගැන සිහි කර කර ඉන්නවා. අතීත විඳ ආස්වාදයක් ගැන සිහි කර කර ඉන්නවා. මෙහෙම හිතී තින්නකොට අන්න හට ගන්න මොකද අතීත නාම ගෝත්‍ර ස්පර්ශ වෙලා අන්න හට ගන්නවා විඤ්ඤාණ. ආවර්ජනය කර කර ඉන්නකොට අතීත නාම ගෝත්‍ර ධර්ම වශයෙන් ඝට්ටණය වෙනවා මනෝද්වාරය. මනංජ පටිච්ච ධම්මේච උප්පජ්ජති මනෝ විඤ්ඤාණං කියලා අන්න උපදින විඤ්ඤාණ. දැන් මෙන්න මේ විඤ්ඤාණ වලින් දැන් මොකද කරන්නේ? මේ විඤ්ඤාණ ප්‍රත්‍යයෙන් විඤ්ඤාණ පත්‍යා නාම රූපං කියලා ඉස්සෙල්ලා පැහැදිලි කරපු ආකාරයට නන්විද ආකාරයේ නාම රූප සකස් වෙනවා. දැන් බලන්න උදාහරණයක් රාගසිතක් හටගත්තාම අපිට පේන්නේ එතන රාගික සත්‍යය. ඔහුගේ නාම රූප එක් විදියක්. ද්වේෂසිතක් හටගත්තාම එතන අපිට දකින්න ලැබෙන්නේ ඊට අදාළ නාම රූප දෙකක්. නාම රූප ප්‍රභේදයක්. මෝහසිතක් හටගත්තාම අපිට පේනවා ඊට අනුකූල නාම රූප. එහෙනම් බලන්න දැන් ජීවිතය අරගෙන බැලුවාම අපිට පේනවා අර රාගසිත හටගත්තාම බොහෝ විනෝදකාමී සතුටුකාමී ප්‍රියවන්ත ආලවන්ත කෙනෙක්. ඊළඟට දේශසී සමුදේ වුණාම අපිට පේනවා දේශ විඥාන හටගත්තාම අපිට පේනවා නපුරු භයංකාර ඊළඟට අදැහැමි පවිතු දුෂ්ට එහෙම මිනිහෙන් පේන්න ගන්න සත්‍යයෙන් පේන්න ගන්න. මොහසී සමුදේ වුණාම හටගත්තාම අන්න අපිට පේනවා ඒ අනුසාරින් නාම රූප වෙනස් වෙලා බයෙන් ඇතිගැන්මෙන් සැකයෙන් අහංකාරයෙන් මානෙන් උඩුකුකමෙන් වික්ෂිප්ත වෙච්ච මුලාරපත්ති සත්‍යයක් ඊට අනුකූල නාම රූප. එහෙනම් බලන්න යම් විඥානයක් හටගත්තාද විඥානට අනුකූල හැම කිසිම නාම රූප. එහෙනම් මෙන්න මේ නාම රූප පෝෂණය වෙනවා හැම මොහොතකම. නාම රූප පෝෂණය වෙනවා කියවම එක මේ භවයට විතරක් අදාළ කාරණාවක් නෙවෙයි. මේ නාම රූපම තමයි මේ විඥාන ප්‍රත්‍යයෙන් හටගන්නව මේ නාම රූපම තමයි කර්ම භවයේ බැහැගෙන තියෙන්නේ. ඉතින් දැන් බලන්න එක වෙලාවකට රාගය ඇති වුණාම සමහරලාට මිනිස්සෙයි. සමහරලාට රාගය ඇති වුණාම සිරිසනෙයි. සමහරලාට රාගය ඇති වුණාම මාළපිරිතේ. සමහරලාට රාගය ඇති වුණාම දෙවියෙක්. කොහොම ඒ රාගසිතින් එක එක ආකාරයේ නාම රූප සකස් කරනවා. මේ සෑම නාම රූපයක්ම විඥානි බහ ගන්නවා. මොන විඥානද? කර්ම විඥානි බහ ගන්නවා. ඒව තමයි ඔය කර්ම බීජ වශයෙන් පවතින්නේ. ඒ කියන්නේ නාම රූප දෙක උපද්දන්න පුළුවන් ශක්තියට තමයි කර්ම ශක්තිය කියලා කියන්නේ. එහෙනම් අන්නේ බැහැ ගන්නා වූ නාම රූප තමයි අවසානි විඥාන පත්‍ය නාම රූපං කියලා ප්‍රතිසන්දේදී නාම රූප බවට පරිවර්තනය වෙලා දසක ප්‍රමාණ වලින් සකස් වෙලා කර්මජ උතුජ චිත්තජ ආහාරජ කියන ආකාර හතරකට අය හතරකින් නිර්මාණය වෙන්නේ. ඉතින් ඒ ගැන අපි ඉස්සරහට තව ගැඹුරට සාකච්ඡා කරනවා. ඒ නිසා මේ වෙලාවේ ගැන සාකච්ඡා කරන්නේ.
එහෙනම් පින්වතුනි අන්න විඥාන ප්‍රත්‍යයෙන් නාම රූප පෝෂණය වෙනවා මෙලවත් පරලවත්. එහෙනම් ඔන්න විදිහට කබලින්කාර ආහාරයේ ඊළඟට මනෝ සංචේතන ආහාරයේ ස්පර්ශ ආහාරයේ සහ විඥාන ආහාරයේ කියන මෙන්න මේ හතරෙන්ම ආස්වාදෙ විඳින්න ගිහිල්ලා ආස්වාදෙ ලබන්න ගිහිල්ලා මේ හතර කෙරෙහිම තියෙන ඇල්ම නිසා අන්න රූප සමුදේ වෙනවා. නම්නිද රූප සමුදේ වෙනවා. රූප රූප වර්ණ වර්ණ රූප ශබ්ද රූප ගන්ධ රූප රස රූප පොට්ටබ්බ රූප ධම්ම රූප යන ආදී වශයෙන් හය ආකාරයකින් රූප සමුදේ වෙනවා. ඒ වගේම තමයි අතීත වර්තමාන අනාගත ළඟ දුර හීන ප්‍රණීත ඕලාරික සුකුම අභ්‍යන්තර බාහිර කියන 11 ආකාරයක මේ රූප වර්ග කරලා බෙදා දක්වන්න පුළුවන් කමක් තියෙනවා. එහෙනම් ඔන්න ආහාර සමුදය රූප සමුදය. ඊළඟට නිබ්බති ලක්ෂණ රූප සමුදය. නිබ්බති ලක්ෂණේ නිබ්බත්ය කියලා කිව්වෙ මොකක්ද? යම්කිසි ආකාරයකින් පදාර්ථ මේ වශයෙන් රූපයක් හටගෙන වැඩෙන්න ගන්න ලක්ෂණ. දැන් උදාහරණයක් කිව්වොත් දැන් බීජයක් තියෙනවා. අන්න බීජය කියලා අපිට යම්කිසි රූපයක් පේනවා. ඊට පස්සේ අපි මේක පොළොවේ හිටවනවා. දැන් මොකද වෙන්නේ? ඒ බීජය දෙපෙත්තක් බවට පත් වෙලා එතනින් ගහක් වැඩෙන්න පටන් ගන්නවා. ඉතා කුඩා ශාකයක් වශයෙන් අපිට මුලින්ම පේනවා. ඊට පස්සේ ටික ටික මේ රූපය වැඩෙන්න පටන් ගන්නවා. මෙන්න මෙහෙම ස්වභාවයක් තියෙනවා. රූපේ පේනවා හට ගැනීමක් සහ නිබ්බත්‍ය වැඩින එකක් වැඩිවීමක් පේනවා වර්ධන වීමක් පේනවා ඒ නිසා රූප සමුදේ වෙනවා දැන් කුඩා දරුවෙක් උපදිනවා දැන් අද ඉපදුනා තව මාස 3කට විතර පස්සේ බැලුවාම අර ඉපදිච්ච දවසේ හිටපු දකින්න ලැබිච්ච රූපේ නෙවෙයි දැන් තියෙන්නේ තවත් මාස 3ක් එහාට ගියාට පස්සේ දැන් රූපේ තවත් වෙනස් වෙනවා තව අවුරුද්දකට විතර පස්සේ දැක්කහම මෙන්න ඇවිදිනවා පේනවා අවුරුදු තව දෙකම ආර තුනක් විතර යනකොට ඊටත් වඩා හොඳට ඇවිදිනවා කතා කරනවා සෙල්ලම් කරනවා. ඔහොම රූපේ දැන් යව් ළමා වියට තරුණ යව්වණයට තරුණ වියට යන අදි වශයෙන් රූපේ එන්න එන්න වැඩෙන්න පටන් ගන්නවා නිබ්බත්‍ය කියන එකට. ඒ නිසා තන රූප සමුදේන රූප හට ගන්න. දැන් බලන්න අපි එක දරුවෙක් තරම් බැලුවොත් ඒ දරුවා ඉපදිච්ච දවසේ ඉඳලා ෆොටෝ ගැහුවොත් අපි නෝ අවුරුදු දැන් 15යි කියලා. දැන් කී කෝටියක් කොච්චර ෆොටෝ ගන්න පුළුවන්ද ඒ අතරතුර කාලෙට. තප්පරෙන් තප්පරේ වුණත් ගහන්නත් පුළුවන් විනාඩියෙන් විනාඩිය පුළුවන් එහෙම නැත්නම් පැයෙන් පැය එහෙම නැත්නම් වරුවෙන් වරුව එහෙම නැත්නම් දවසකට එක වතාවක් යනද නැත්නම් දවස් දෙකකට එක වතාවක් යනද කොහොම හරි කමන්නේ අවුරුදු 15ක් විතර යනකොට ෆොටෝ දහස් ගාණක් එකතු කර ගන්න පුළුවන් ඒ ෆොටෝ දහස් ගාණක් කියන්නේ රූප දහස් ගාණක් හැබැයි යම්කිසි ආකාරයකින් පේනවා මේක රූප පරම්පරාවක් කියලා අකණ්ඩව රූප පරම්පරාවක් වශයෙන් පැවතාව අන රූපයේ නිබ්බත්ති හටගෙන සාන්තතික වශයෙන් අර උපත්‍ය සාන්තති කිව්වේ අවස්ථාව හටගෙන වැඩෙනවා එහෙනම් අන්න ඒ අනුසාරයෙන් පේන්න ගන්නවා අපට රූපේ නිබ්බන්ති ඒ නිසා තන රූප ලෝකේ රූප අපිට විද්‍යමාන වෙන රූප සමුදේ වෙනවා එහෙනම් පින්වතුන් දැන් තව ගැඹුරු පැත්තක් දැන් බලමු අපි දැන් ඔය එහෙනම් ඔන්න ওই විදිහට රූප සමුදේ වෙන්නේ ලෝකේ අවිද්‍යා සමුදේ රූප සමුදේ උති තණ්හා සමුදේ රූප සමුදේ උති කම්ම සමුදය රූප සමුදය උති ඊළඟට ආහාර සමුදය රූප සමුදය උති ඊළඟට නිබ්බති ලක්ෂණ රූප සමුදය උති යන ආදී වශයෙන් ආකාර පහකට රූප සමුදය වෙනවා දැන් එහෙනම් රූප සමුදය වෙනවා දැන් සමුදය වෙච්ච එහෙනම් රූපය තියෙන්න එපේ දැන් එහෙනම් රූපය කියලා කියන්නේ හේතුන්ගෙන් සමුදය වෙච්ච එක හටගත් එක ඒ හටගත් සංකතයට තියෙන ලක්ෂණ තුනක් උපාදෝ සංකත ලක්ෂණං නිදාස අඤ්ඤතාසච්ච සංකත ලක්ෂණ වායෝ සංකත ලක්ෂණ ගැනද එතකොට එහෙනම් යම් කිසි උදාහරණයක් මෙන්න පටලව ගත්ත මහා වාද නගර තර්කවාද නගර තැනක් ගැන දැන් අපි උදාහරණයක් ගමු දැන් ඔන්න අපි උදේවක ඥානයට අනුකූලව දැන් ඔන්න දකින්න රූපය පස් ආකාරයකට සමුදේ වෙනවා කියලා එහෙනම් ওই පස් ආකාරයෙන් එක ආකාරයක් හෝ පස් ආකාරයෙන් ප්‍රත්‍ය වේලා රූපයක් සමුදේ වෙන්න පුළුවන් අන්න ඒක දැනගන්න ඔය පහෙන් එකක් වෙන්නත් පුළුවන් දෙකක් වෙන්නත් පුළුවන් තුනක් වෙන්නත් පුළුවන් හතරක් වෙන්නත් පුළුවන් පහම වෙන්නත් පුළුවන් ඔය හේතු පහ අඩු වැඩි වශයෙන් ඉදිලා තමයි යම් කිසි රූපයක් අපට විද්‍යමාන වෙන්නේ රූපයක් විද්‍යමාන වෙන්නේ රූප ගාම නැවතත් ආයි පැහැදිලි කරනවා නැත්තම් පැටලෙනවා රූප රූප වන්න රූප ගන්ධ රූප රස රූප පොට්ටබ්බ රූප ධම්ම රූප යන දැසේ හය ආකාරයක රූප සමුදේ වෙන්නේ මෙන්න මේ සකස් වෙන රූප දැන් නැහැ කියලා කිව්වොත් මොකද වෙන්නේ දැන් ඔන්න අඹ ගහක් හට ගන්නවා පොළවේ දැන් මේ අඹ ගහ හටගත්තේ කොහොමද හේතුවක් ඇතුව අ හේතුකව නෙවෙයි බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා කිසිවක් අ හේතුකව සකස් වෙන්නේ නැහැ සියල්ල හේතුඵලයි
එනං ඒ අබගා සකසුනේ ඇයි කියලා බැලුවොත් අන පේනවා මෙන්න මෙහෙම දෙයක් එක්තරා ළමෙක් උපදිනවා ගෙදරක මේ දරුවා පෙර භවයේ සංසාරේ අඹ දන් දීලා කියනවා බහුලව දැන් දිව්‍ය ලෝකවල නම් ඔබට ඕක බලන්න පුළුවන් විමාන වත්තු ප්‍රකරණි අරන් බලන්න අරන් බලන්න ඒ ඒ දෙවරු තම තමන් මිනිස්සු වශයෙන් ජීවත් වෙද්දී පූජා කරපු දානීය දීපු දේවල් වලට අනුකූල විපාක වුණා පහළ වෙච්ච හැටි. ඒකේ දින අඹ ගෙඩියක් රහතන් වහන්සේ කෙනෙක්ට දන් දීලා මහා අඹ වණයක් සහිත මිහිරි දිව්‍ය අඹ සහිත මහා දිව්‍ය විමානයක් පහළ වෙනවා. දැන් දිව්‍ය ලෝකෙ එහෙම තියෙනවා පේන්න. දැන් මනුෂ්‍ය ලෝකෙ මේක පේන්නේ හරියට. මොකද දැන් මනුෂ්‍ය ලෝකෙදී අඹ ගහක් හටගත්තට මිනිසුන් දෙක තීරින්නේ කාගේ හරි මේ කර්ම විපාකයන් නිසා මේ අඹ ගහ හටගත්තේ කියලා. දිව්‍ය ලෝකෙදී ඒක පැහැදිලිව පේනවා මොකද විමානයේට ඇතුළත් වෙලාමයි තියෙන්නේ අඹ උද්‍යානය. එතකොට ඒ දිව්‍ය විමානයේට යන්නේ නැයි දන්නවා නැත්නම් ඔහුගෙන් අහලා දැනගන්නත් පුළුවන් මේ අඹ උද්‍යානය අහිතකෝ පහළ වුණා නෙවෙයි රහතන් සම්මා සම්බුදු පියාණන් වහන්සේ නමකට හෝ රහතන් වහන්සේ කෙනෙක්ට දන් දීලා තමයි මේ අඹ උද්‍යානය පහළ වුණේ. දැන් මනුෂ්‍ය ලෝකෙදී එහෙම පේන්නේ නැහැ. දැන් ඔන්න අඹ ගහක් හටගත්තා. දැන් අඹ ගහ හටගත්තේ කාගේ හේතුවකටද කියලා බැලුවොත් අපි හිතමු යම්කිසි ගෙදරක පොඩි දරුවෙක් ඉපදුනා. ඒ දරුවා පෙර සංසාරේ රහතන් වහන්සේ නමකට අඹ ගෙඩියක් පූජා කරලා තියෙනවා. මේකේ පුණ්‍යානිසංස වශයෙන් මේ දරුවා වසර කෝටි ගාණක් තිස්සේ දිව්‍ය ලෝකවල ඉපදිලා අවසානි අපි හිතමුකෝ ඒ පුණ්‍ය ශක්තිය හීන වෙලා යනකොට උපදිනවා මනුෂ්‍ය ලෝකෙට. නැත්තම් එහි කූට ප්‍රාප්තියට පැමිණලා වෙන්නත් පුළුවන්. සම්මා සම්බුද්ධ ශාසනයක නම් උපදින්නේ සම්මා සම්බුදු පියාණන් වහන්සේ නමකගේ එහෙම නැත්නම් ඒ අමා ධර්ම ඉදිරියේ නම් උපදින්නේ පුණ්‍ය ශක්තිය හීන වෙලා නෙමෙයි කූට ප්‍රාප්තියට පත් වෙලා. ඒ පුණ්‍ය ශක්තිය උපදින තත්ත්වයට පත් වෙලා. එහෙම නැත්නම් පුණ්‍ය ශක්තිය හීන වෙලා යනකොටත් දිව්‍ය තලයෙන් මනුෂ්‍ය ලෝකෙට බැහැ ගන්න පුළුවන්. අපි හිතමු කොයි විදිහෙන් හරි කමන්නේ නැහැ දැන් මේ දරුවා උපදිනකොටම මේ දරුවට මේ අඹ කන්න වාසනාව තියෙනවා මොකද පෙර රහතන් වහන්සේ කෙනෙක්ට මිහිරි අඹ ගෙඩියක් පූජා කිරීමේ පුණ්‍ය ආනිසංස. ඒ නිසා මේ දරුවා හේතුවෙන් ඒ ගෙදර අඹ ගහක් හටගත්තා. ඒ අඹ ගහ නිකන් අහේතුක වගේ මිනිස්සුන්ට පෙවුණා. කපුටෙක් හරි මොකෙක් හරි කුරුල්ලෙක් හරි අරන් ආවිලා අඹ ඇටි දැම්ම කාලා. එතනින් දැන් අඹ ගහක් උපදිනවා. දැන් මේ බලන් ඉන්න අයට පේන්නේ මේක අහම්බයක් කියලා. මේක අහම්බයක් නෙවෙයි. අර දරුවාගේ පුණ්‍ය ශක්තියෙන් දැන් මේක සිද්ධ වෙන්නේ. ඒකයි මං කියුවේ මනුස්ස ලෝකෙදී කෙනෙක්ගේ පුණ්‍ය ශක්තිය නිසා පහළ වෙන සංකත පැහැදිලිව පේන්නේ නැහැ. දිව්‍ය ලෝකෙදී පේනවා මේක. දැන් ඒක ඉතින් ගැඹුරට තව පැහැදිලි කරන්න පුළුවන්. ඒක කියන්නේ වෙන පැත්තක් ගැන නිසා මම මේක කියන පැහැදිලි කරා. එතකොට එහෙනම් අන්න අර පුණ්‍ය ශක්තිය නිසා අඹ ගෙඩිය දැන් අඹ ගහක් සකස් වෙලා දැන් අර දරුවා ලොකු වෙනකොට මිදුලේ අඹ ගහක් පේන්න තියෙනවා. දැන් මේ දරුවට වණක් ඇහෙනවා අඹ ගහ කියන එක ඇත්තම තියෙන එකක් නෙමෙයි. අඹ ගහ කියනක ඔබේ හිතේ හදාගත්ත එකක් කියලා. දැන් අඹ ගහ කියලා එකක් නැහැ. අඹ ගහ කියලා එකක් නැහැ. අඹ ගහ කියන එක වෙන්නේ ඔබේ අවිද්‍යාව නිසා කියලා. දැන් පොඩ්ඩක් කල්පනා කරන්න අඹ ගහ කියලා එකක් නැහැ කියලා කියනවා නම් ඒ කියන්නේ කර්ම විපාක කියලා જાතියකුත් නැහැ කියලා නෙමෙයි කියන්නේ. දැන් අර අඹ ගහ පේන්නේ අවිද්‍යාව නිසා. පුරාණ විද්‍යාව නිසා තමයි පුරාණ විද්‍යාව තෘෂ්ණාව නිසා තමයි මේ සියල්ල පේන්නේ සියල්ල දැනෙන්නේ සියල්ල හැඟෙන්නේ. ඒක අමුතුවෙන් ආයි කියන දෙයක් නැහැ. දැන් අද මෙතන මේ බණ දේශනා කරන භික්ෂුවව බණ අසන ඔබ හෝ ඉන්නවද පෙර ජීවිතේ අවිද්‍යාව තෘෂ්ණාවේ ෂේ වෙලා ගියා. එහෙනම් පෙර ජීවිතේ අවිද්‍යාව තෘෂ්ණාව සාමුලින්ම ෂේ කළා නම් එහෙනම් අරිහතුන් වහන්සේ එහෙනම් ඒ චිත්ත පරම්පරාව තුළින් කර්ම ශක්තිය උපදින්නේ නැතුව එහෙම මේ චිත්ත පරම්පරාව ආවශ කර්මයේ ඉවෙනවත් එක්කම සදාහටම අනුපාද නිරෝධයට හේවත් නැවත නූපදින தත්ත්වයට පත් වෙනවා. එසේ නොවුනේ මක් නිසාද? පුරාණ අවිද්‍යාව තෘෂ්ණාව පැවතිය නිසා. පුරාණ අවිද්‍යාව තෘෂ්ණාව හේතු කරගෙන කර්මයේ සකස් වුණා. ඒ කර්ම විපාක වශයෙන් තමයි දැන් මේ ඇහැ කන නාසය දිව ශරීරය මනස කියලා හයක් සකස් වෙලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි ඒ ඇහැට පේන රූප කනට ඇහෙන ශබ්ද නාසයට ඇහෙන නාසයට දැනෙන ගන්ධ දිවට දැනෙන රස කයට දැනෙන ස්පර්ශ සහ මනසට දැනෙන අදහස් කියන මේ හයක් නිර්මාණය වෙලා තියෙන්නේ අභ්‍යන්තර සහ බාහිර ආයතන වශයෙන් ඒ කර්ම ශක්තිය නිසා. දැන් අර අඹ ගහ ඉපදුනේ කර්ම ශක්තිය. එතකොට පුරාණ විද්‍යාව නිසා තමයි මේ අඹ ගහ පේන්නේ. ඉතින් ඒක අමුතුවෙන් අය කියන්න ඕනේ නැහැ.
පුරාණ අවිද්‍යාව නැති කරගන්න බෑ දැන්. පුරාණ තෘෂ්ණාව නැති කරගන්න බෑ දැන් සිද්ධ වෙලා ඉවරයි ඉති. දැන් මේ පුරාණ අවිද්‍යාව නිසා තෘෂ්ණාව නිසා හටගත්ත කර්මේ සංගතිය පහළ වෙලා ඉවරයි දැන්. දැන් ආයි පුරාණ අවිද්‍යාව හෝ තෘෂ්ණාව ගැන කතා කරලා බලක් නෑ. දැන් ගියේ දේ ගියා. දැන් ගිය හකුරට නාඩන්නේ තියෙන හකුර එක ගන්න. දැන් ගිය හකුරට ගන්නලා අඩල වැඩක් නෑ නේද? අයියෝ ගිය භවයේ මගේ අවිද්‍යාව තිබුණා ගිය භවයේ මගේ තෘෂ්ණාව තිබුණා. ඒ අවිද්‍යාව තෘෂ්ණාවේ ඵලයක් හැටියට මේ අත්භවය නිර්මාණය වුණා කියලා අඬ වැඩක් තියෙනවා. ඒ නිසා ගිය හකුරට නාඩන්නේ. එතකොට දැන් තියෙන හකුර රැකගන්නේ කොහොමද කියලා බලන්න ඕන. එහෙනම් දැන් පැහැදිලිව පේනවා එහෙනම් මේ අඹගහනිකම් මේ අහේතුකෝ සකස් වෙච්ච එකක් නෙවෙයි. හේතුඵල වශයෙන් සකස් වෙච්ච සංකතයක්. එතකොට දැන් මේක දිහා බලාගෙන මේ අඹගහ නැහැ කියලා හිතන්නේ කොහොම මොකද්ද? ඒ කියන්නේ කර්ම විපාක කියලා જાතියකුත් නැහැ. දැන් මෙහෙමත් ඇහෙන්න පුළුවන් ඔබට. මේ අඹගහ ඔබේ හිතේ හදාගත්ත එකක් කියලා කියනවා. හිතේ හදාගත්ත නිසා ඔබට මේ අඹගහ පේන්නේ කියලා. දැන් හිතේ හදාගත්ත නිසා අඹගහ පේන. දැන් අඹගහ කියන මේ බාහිර රූපය සිත ඇතුලේ අභ්‍යන්තරී චිත්‍රණයේ වෙන්නේ සංකාරයෙන් බව හැබැයි. හැබැයි මේ සංකාරයේ රාගයේ සහිත වුණොත් මේක මගේ අඹගහ මේක මගේ වටින අඹගහ මං හිටවපු අඹගහ යන අදවසෙන් ඒ කෙරෙහි යම්කිසි අඳාගයක් පවත්න පුළුවන්. ඒක හැබෑව. ඒ නිසා මේ අඹගහ ළඟදී තාස්වාදයක් දෙන්න පුළුවන්. ඒක වෙනම කතාවක්. හැබැයි මෙතන මේ අඹගහක් නෑ මේ අඹගහ මගේ හිතේ හදිච්ච එකක් කියලා කියන එක මොන ධර්මයක්ද? දැන් එහෙම ගත්තොත් එහෙම කාරණා කොච්චර ගොඩක් බොරු වෙනවද? එහෙම ගත්තොත් කර්මයේ කර්මඵල විපාක කියලා જાතියකුත් නෑ. මොකද අඹගහ කියලා ගන්න නැත්තම් කර්මයේ විපාකය කියලා එකකුත් තියෙන්න බෑ. අර දරුවා පෙර සංසාරේ රහතන් වහන්සේ කෙනෙක්ට දන්දී අඹ දන් දීලා කර්ම ශක්තියක් ජනිත වුණා. ඒ කර්ම ශක්තිය විපාකයක් වශයෙන් මේ අඹගහ සකස් වුණා කියන එකත් බොරුවක්. මොකද මේ අඹගහ පේන්නේ අවිද්‍යාව නිසා. එහෙනම් පුරාණ අවිද්‍යාව නිසා පේනවා කියලා අමුතුෙන් කියන දෙයක් නෑ. මම ඉස්සෙල්ලත් පැහැදිලි කරා. පුරාණ අවිද්‍යාව නිසා තමයි මේ අත්භවය හටගෙන තියෙන්නේ. ඉතින් ආය අමුතුෙන් කියන දෙයක් නෑ අවිද්‍යාව නිසායි පේන්නේ කියලා එතන. ඒ කතාව නෙවෙයි නං කියන්නේ. වර්තමාන අවිද්‍යාව නිසාද මේ අඹගහ පේන්නේ? වර්තමාන තෘෂ්ණාව නිසා අඹගහ පේන. එහෙනම් අවිද්‍යාව තුසා අවසන් වෙච්ච දවසට අඹගහ නැහැ කියලා පේන්න ඕන. මොකද අඹගහ පේන්නේ අවිද්‍යාව තුෂ්ණාව නිසා. අවිද්‍යාව තුෂ්ණාව අවසන් වෙච්ච දවසට අඹගහ නැති වෙන්න ඕන. දැන් අපි දකිනවා අපි දන්නවා සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ මහබෝසතාණන් වහන්සේගේ සාර අසංක කල්පලක්ෂයක මහා පාරමිතාවේ බලය තමයි ඒ මහා පාරමිතාවේ මහා කර්මජ ශක්තියෙන් ජනිත වෙච්ච උතුජ රූපය තමයි ජයසිරි මහාමුදුරන් වහන්සේ එහෙම නැත්නම් ඇසතු බෝ රාජානන් වහන්සේ කියලා අපි හඳුන්වන්නේ. එහෙනම් ඇසතු බෝධි රාජානන් වහන්සේ අහේතුකෝ නෙවෙයි සකස් වුනේ හේතුවක් ඇතුවයි සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ පෙර මහා බෝසතාණන් වහන්සේගේ පාරමිතා ශක්තියෙන්. එතකොට දැන් ඔය බෝධිය පේන්නේ දැන් තව ගහ පේන්නේ අවිද්‍යාව නිසා කියලා කියන අයකින් අහන්න ඕන. එතකොට එහෙනම් ඒ ජයසිරි මහාමුදුරෝ නමින් එහෙම නැත්නම් ඇසතු බෝධිය නමින් රුක්සයක් ලෝකේ පවතින්නේ නැද්ද කියලා. එහෙනම් ඇසතු බෝධීන් වහන්සේ අපට පේන්නේ අපි අවිද්‍යාව නිසා නා. ඒ කියන්නේ අවිද්‍යාව දුරු වුණාම ඇසතු බෝධීන් වහන්සේ පේන්න විදිහක් නෑ අපට. තණ්හාව දුරු වුණාම බෝධීන් වහන්සේ පේන්න විදිහක් නෑ අපට. ඒ වගේම කවුරු හරි කියනවා නම් මේ අසුතු බෝධි වහන්සේ හිතින් හදාගත් සංකල්පයක් එහෙම නැත්නම් හිතින් දකින්න ගහක් ඇත්තටම එහෙම ගහක් ලෝකේ නැහැ කියලා. ඒ කියන්නේ ඒ පුද්ගලයා කියන්නේ වෙන විදියකට කියන්නේ මහබෝසතාණන් වහන්සේගේ පාරමිතා බලයක් නැහැ කියලා. එහෙම නැත්නම් මහබෝසතාණන් වහන්සේ සුද්ධ සිංහලෙන් ගත්තොත් පෙරුම් පිරුවෙත් නැහැ කියලා කියනවා. සාර අසංකල්ප ලක්ෂයක පාරමිතා ශක්තිය ප්‍රතික්ෂේප කරන අවස්ථාව. මොකද සාර අසංකල්ප ලක්ෂයක පාරමිතා ශක්තියෙන් තමයි ජයසිරි මහාමුදුරන් වහන්සේ පැන නගින්නේ සොයන් ජාතව. එහෙනම් මේ විද්‍යමාන වෙන මේ විපාක වශයෙන් සකස් වෙන මේ අවකාශ ලෝකයේ ඇතුලේ පවතින මේ සංකත මේ අපේ අවිද්‍යාව නිසා තෘෂ්ණාව නිසා මේ මොහොතේ විද්‍යමාන වන්නක් නෙවෙයි. පුරාණ අවිද්‍යාව නිසා තෘෂ්ණාව නිසා තමයි විපාක ලෝකේ සකස් වුනේ. ඒක වෙනම කාරණාවක්. නමුත් මේ වර්තමානයේ යම් කිසි ආකාරයෙන් අපිට මේ ගහක් පේන්නේ අපේ අවිද්‍යාව නිසා නෙවෙයි, තෘෂ්ණා නිසා නෙවෙයි. ඒක විපාක රූපයක්, අව්‍යාකෘතයි.
රහතන් වහන්සේටත් ඒ රූපේ පේනවා. අපිට තියෙන වැරද්ද තමයි මේ ගහ දකින්නකොට අපි එක්කෝ අවිජ්ජාවේ එක්කෝ අවිජ්ජා තෘෂ්ණා දෙක එහෙම නැත්නම් රාග දේශ මොහ එක්ක රාගෙන් එක්ක දේශෙන් එක්ක මොහෙන් තමයි මේ රූපී ස්පර්ශ කරන්නේ. අන්න එතනයි ප්‍රශ්නේ තියෙන්නේ. එහෙම නැතුව මේ එළියෙන් පේන ගහ මගේ ඇහැට පේන එකක්ද මේ හිතට පේන එකක්ද එහෙම නැත්නම් මේක ඇත්තටම තියෙන එකක්ද නැද්ද අවසානයේ කියනවා ගහක් කියලා එකක් ලෝකේ ඇත්තිත් නැහැ කියලා අවසාන. මොකද හටගත්තෙම නැහැ කියන තැන ඉන්නකොට අවසාන නිගමනයක් එනවා ගහ හටගෙනම නැහැ කියලාද. මොන ධර්මයක්ද? බුදුරජාණන් වහන්සේගේ ධර්මද? එහෙම ගත්ත ගමන් මේ උදය විඥානීය අභියෝගයට ලක් වෙනවනේ. එහෙනම් මේ උදය විඥානීය බොරු වෙනවනේ. එහෙනම් බුදුරජාණන් වහන්සේ පෙන්වන ධර්මේ බොරු කරන සමතෙක් ඉන්නවද විශ්සේ? එහෙනම් ඔය ඔක්කොම බොරු ධර්ම. නොනින් බලන්න ගැඹුරින් කල්පනා කරලා. ගහ කියන එක පේන්නේ අවිද්‍යාව තෘෂ්ණා නිසා නෙමෙයි. ගහපේ ගහ විද්‍යමාන වෙන්නේ කර්ම විපාකයක් වශයෙන්. පුරාණ අවිද්‍යාව තෘෂ්ණා නිසා තමයි කර්ම ශක්තිය ජනිත වෙන්නේ. කර්ම ශක්තියෙන් තමයි අත්භවයේ සකස් වෙන්නේ. එහෙනම් කියන්න ඕන ගහපේ ඉන්නේ පුරාණ අවිද්‍යාව තෘෂ්ණා නිසා කියලා. ඒක හරි. වර්තමාන අවිද්‍යාව තෘෂ්ණා නිසා ගහපේ ඉනවා කියලා කිව්ව සම්පූර්ණ වැරදි. විපාක අත්භවය කියන එක අවිද්‍යාව තෘෂ්ණාව දුරුණක් පවතින. රහතන් වහන්සේට පේන්නේ නැද්ද ගස් විපාක වශයෙන්? රහතන් වහන්සේට ඇහෙන්නේ නැද්ද? පේන්නේ නැද්ද රූප? ඇහෙන්නේ නැද්ද සද්ද? දැනෙන්නේ නැද්ද ගන්ධ? දැනෙන්නේ නැද්ද රස? දැනෙන්නේ නැද්ද ස්පර්ශ? දැනෙන්නේ නැද්ද අදහස්? හැඟෙන්නේ නැද්ද? එහෙනම් ඒ ටික නැති වෙනවා. එහෙනම් පින්වතුනි අන්න ගැඹුරු ධර්මයේ තේරුම් ගන්න. එහෙනම් මේ රූප නිකා සමුදය වුණා නෙවෙයි මේ හේතු පහකින් සමුදය වෙලා නැතිවෙන්නේ. අවිද්‍යා සමුදය රූප සමුදය උතු. තණ්හා සමුදය රූප සමුදය උතු. කම්ම සමුදය රූප සමුදය උතු. ඊළඟට ආහාර සමුදය රූප සමුදය උතු. ඊළඟට නිබ්බති ලක්ෂණ රූප සමුදය උතු. හේතු පහකින් මේ ලෝකේ රූප සමුදය වෙනවා කියලා භාගතුන් වහන්සේ පෙන්වා තියෙද්දි එසේ හේතුන්ගෙන් සකස් වෙච්ච රූප නැහැ කියන එක ධර්මයෙන්. හේතුන් පටිච්ච සම්භූතං. හේතුවක් පටිච්ච කරගෙන නැත්තම් හේතුවක් ප්‍රත්‍ය කරගෙන හේතුව පිළිසරණ කරගෙන හේතුව පිහිට කරගෙන හේතුව ඇසුරු කරගෙන ලෝකේ සම්භූත මේ පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණකන්දර සෝජා යනාදී වශයෙන් සුද්දාස්තක වලට මේ විඤ්ඤාණ ධාතුවත් එකතු වෙලා කර්මජ රූපයයි විඤ්ඤාණ රූපය එකතු වෙලා මේ ලෝකේ සකස් වෙලා තියෙනවා ජීව රූප. ඒ වගේම පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණකන්දර සෝජා කියන සුද්දාස්තක වලින් විතර සකස් වෙලා තියෙනවා ලෝකේ අජීව රූප. මේ ජීව අජීව රූප දෙකම හේතුක ඵලයක්. එහෙනම් මේ ජීව අජීව රූප හේතුගෙන් සකස් වෙලා තියෙනවා. එසේ හේතුන්ගෙන් සකස් වෙච්ච රූප ලෝකෙ නැහැ කියලා කිව්වොත් කවුරු හරි ඔහු ප්‍රතික්ෂේප කරන්නේ සම්මා සම්බුදු පියාණන් වහන්සේ පෙන්වා දෙන උත්තරීතර මේ හේතුඵල ධර්මයයි. එදාට ඔහුට ධර්මයේ පේන්නේ නැතු යනවා. එදාට ඔහුට හිතන්න වෙන්නේ හැම එකටම නෑ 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 කිය කින්ද වෙන්නේ. එදාට හිතන්න වෙනවා මේ පේන දේ ඔක්කොම නෑ කියලා. ගහක් වුණත් හිතනවා මේ ගහක් මට පේන්නේ මගේ හිතේ හදාගත්ත නිසා කියලා. මොන බනක්ද මේ? හිතේ හදාගත්ත නිසා ගහ පේන්නේ. ඉතින් කර්මජ රූපේ හදන බව ඉතින් චිත්තජ රූපේ හදන බව ඇත්ත. කර්මජ මේ මේ සංකාර කියන අවස්ථාවෙත් ඒ වුණාට මේ හදාගෙනමම රූප බලනවා කියලා එකක් එහෙම බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙන්නේ කොහෙද? මේ පෙන්වන්නේ මොකද්ද? හේතුඵල ධර්මතාවලිය. මේක පුද්ගලික සත්‍යකාත්මයක් කරන දෙයක් මෙහි නෑ. මම හිතින් හදාගෙන රූප බලනවා. කවුද එහෙම ධර්මයක් දේශනා කළා තියෙන්නේ? ස්පර්ශ ප්‍රත්‍යයෙන් වේදනා උපදිනවා. වේදනා ප්‍රත්‍යයෙන් සංඥා උපදිනවා. සංඥා ප්‍රත්‍යයෙන් සංකාර උපදිනවා. සංඥා ප්‍රත්‍යයෙන් විඥාන උපදිනවා මිසක් කවුද කිව්වේ මම හිතින් හදාගෙන රූප දකින්නවා කියලා? දැන් මම කියන්නේ රූපයටද වේදනාවටද සංඥාවටද සංකාරයටද විඥානයටද? ඒ කිව්වේ සක්කාය දිට්ඨියම නේද? එහෙනම් මම රූප දකින්නවා කියලා හිතන්නෙම ඒ සක්කාය දිට්ඨිය නිසාම නේද? එහෙනම් එතන භාගතුන් වහන්සේ පෙන්වා දෙන මේ උදයව්‍ය ධර්මයේ නිමේ තියෙන ලෞකික ධර්මයක් ඒ දකින්න. එතන දකින්නේ මම රූප දකින්නවා. මම සිතින් රූප හදාගෙන දකින්නවා. එහෙනම් මගේ හිතේ මේ රූපේ හදනවා හැදෙනවා ඒ නිසා මම දකින්නවා. එතකොට සංකාර කියන අවස්ථාවේදී ඒ රාග දේශ මොහ චෛතසිකත් එක්ක එකතු වෙලා සබ්බචිත්ත සාධාරණ චෛතසික සකස් කරන විඥානීය තුල අපි දැකගන්නේ සත්‍ය වශයෙන් මේ සංකාරකින අවස්ථාවේදී හැදිච්ච රූපේ තමයි. හැබැයි මම මේ රූප හදාගෙන දකින්නවා කියන එකයි වැරද්ද.
හේතු බල ධර්මයක් වසයෙන් මේක දකිින් නැතුව. මම සංකල්ප හදාගෙන මම සංකල්ප තුළ ඇඳකුට ඉඳගෙන රූප දවලනවා රූප දකිනවා කියලා කිව්ව ගමන් මමෙක් පනවල ඉවරයි ධර්මයට පරිසම්පා ධර්මයට මමෙක් කරන දෙයක් මෙහි නෑ මමෙක් රූප දකිනවා නෙවෙයි ස්පාස ප්‍රත්‍යයෙන් වේදනා වේදනා ප්‍රත්‍යයෙන් සංඥා සංඥා ප්‍රත්‍යයෙන් සංකාර සංකාර ප්‍රත්‍යයෙන් විඥානත් හට ගන්නවා එච්චරයි මමෙක් කොහෙද එතන ඒ මම කියලා ලෝකයා රැවටෙන්නේම ඒ පංච උපාදානස්කන්ධයට. එහෙනම් මේ පිටින් බාහිර වශයෙන් පේන මේ රූපය මේ ගහ මම ඉතින් හදාගෙන දකින්නවා කියලා දැක්කහම එහෙනම් එතන තියෙන ධර්මීය ධර්මයක්. හොඳට මතක තියාගන්න මේ පටිසම්පාද මේ හේතුඵල උදයවේ ධර්මයට අනුකූලව දකින්න කොහොමද ඒක වෙන්නේ කිය. එහෙනම් කවුරුවත් මේ මම රූප දකින්නවා මම රූප බලනවා කියලා හිතාගෙන බලනවා නෙවෙයි. එක්කෝ පුරාණ කර්ම ප්‍රත්‍ය නිසා රූප පේනවා. රූප සමුදේ වෙනවා. එහෙම නැත්නම් වර්තමානයේ අවිද්‍යාව තෘෂ්ණා නිසා රූප සමුදේ වෙනවා. ඒ ධර්මයේ තමයි දැන් මේ විග්‍රහ කරමින් ඉන්නේ. හොඳට නුවණින් දකින්න. එතකොට පින්වතුනි එහෙනම් ඒ දහම් කාරණය විග්‍රහ වෙන්න ඇති කියලා හිතනවා තේරුම් නැත්නම් අහන්න පුළුවන් නැවත. එහෙනම් මම රූප දකින්නවා මම සද්ද අහනවා මම ගන්ධ විඳිනවා මම රස බලනවා මම ස්පර්ශ ලබනවා මම හිතනවා එහෙම එකක් නැහැ. ඒ අඥාන කම නිසා අවිද්‍යාව නිසා ඒ අවිද්‍යාව තෘෂ්ණාවෙන්ගේ පංච උපාදානස්කන්ධය කෙරෙහි ඇති වෙලා තියෙන චන්ද රාගය නිසා හිතට හිතෙන ඒවා. මෝහයෙන් යුක්ත සිතිවිලි ඒවා. මෝහයි මෝහයෙන් යුක්ත විතර්ක ඒවා. ඇත්ත ඒක නෙවෙයි. දැන් මම ඒක තව පැහැදිලි කරන හොඳට අහගෙන ඉන්න තාම ආරම්භ විතරයි. තාම තවහට විග්‍රහ වෙන්න ඕනේ. එහෙනම් පින්වතුනි මෙන්න මේ රූප සමුදේ වීමේ ක්‍රියාවලිය පස්සාකාරකින් සිද්ධ වෙනවා. එහෙනම් පස්සාකාරකින් සිද්ධ වෙන මේ රූප සමුදේ වීමේ ක්‍රියාවලිය රූපස්කන්ධය නැවත නැවත මේ පෝෂණය වීමේ ක්‍රියාවලිය යම් ආකාරකින් මේ අංග පහම නැතු අංග දෙකකට තුනකට සීමා වෙන අවස්ථාවක් නැද්ද කියලා බලන්න ඕන. දැන් අපි ගත්තොත් අපිට පේනවා මේ අවිජ්ජා තණ්හා කර්ම ආහාර නිබ්බති කියන ලක්ෂණ පහින්ම රූප සමුදේ වෙන බව මේ පංච උපාදානස්කන්ධ මේ පංචස්කන්ධ ක්‍රියාවලිය තුල. එතකොට අපි මෙහෙම හිතමු රහතන් වහන්සේ කියන ස්වභාවය තුල රූප සමුදේ වෙනවා නම් ඒ රූප සමුදේ වෙන්නේ මේ කියන හේතු පහෙන් කුමන හේතු මතද? අන්නේ ප්‍රශ්නට උත්තරයක් හොයාගන්න ඕන. එතකොට තවත් පැහැදිලි වෙනවා මේ ධර්මයේ ව්‍යාකරණ. දැන් රහතන් වහන්සේ තුල අවිජ්ජාව නැහැ. එහෙනම් රහතන් වහන්සේ තුල අවිජ්ජාව අවිජ්ජා සමුදය රූප සමුදය තී කියලා කියන්න බෑ. අවිජ්ජා සමුදය රූප සමුදය තී කියලා අවිජ්ජාවෙන් රහතන් වහන්සේ තුල රූප සමුදය වෙන්නේ නැහැ. ඊළඟට තණ්හාව ශේකල ඉන්න නිසා රහතන් වහන්සේ. එහෙනම් රහතන් වහන්සේ තුල තණ්හා සමුදය රූප සමුදයෝති කියලා රූප සමුදය වෙන්න හේතුවකුත් නැහැ. එහෙනම් ඔන්න රහතන් වහන්සේ විශාල රූප කොටකින් නිදහස් දැ. ඒකයි විවේක නිස්සිත වේ. මග වඩන ආර්ය ශ්‍රාවකයා තුලත් ප්‍රමාණිකූලයේ අවබෝධය තමයි වැඩි. මග වඩන ආර්ය ශ්‍රාවකයා තුලත් අවිජ්ජා තෘෂ්ණාව නැසෙනකොට ඒ අවිජ්ජා තෘෂ්ණාව නිසා සමුදය වෙච්ච රූප නිරුද්ධ වෙනවා. ඒ නිසා මොකද වෙන්නේ? විශාල වෙහෙසකින් නිදහස් වෙනවා. රූප ස්පර්ශ වීම, ශබ්ද ස්පර්ශ වීම කියන ගන්ධ රස ස්පර්ශ ධර්ම ස්පර්ශ වීම කියන මහ වෙහෙසකින් නිදහස් වෙන පටන් ගන්නවා. අවිජ්ජාවයි තෘෂ්ණාවයි නිරුද්ධ වෙච්ච තරමට. නමුත් දැන් රහතන් වහන්සේටත් අවිජ්ජාව තෘෂ්ණාව කියන හේතු දෙක නිරුද්ධයි. හැබැයි තව හේතු තියෙනවා තුනක්. කම්ම, ආහාර, නිබ්බති කියලා. මෙතනින් කම්ම කියන ආහාරේ, කම්ම කියන හේතුවේ අපි ඉස්සෙල්ලා විග්‍රහ කළා මේ කම්ම කියන හේතුවත් ආකාර දෙකයි. පුරාණ කම්ම සහ නව කම්ම. එහෙනම් රහතන් වහන්සේට මොන කර්මයෙන් සමුදය වෙන රූපද නිරුද්ධ වෙන්නේ? නව කර්මයෙන් සමුදය වෙන රූප නිරුද්ධයි. පුරාණ කර්මයෙන් තාමත් රූප සමුදය වෙනවා. එහෙනම් පුරාණ කර්මයෙන් තාමත් රූප සමුදය වෙනවා. ඒව තමයි රහතන් වහන්සේ කියන විපාක පංච උපාදාන ස්කන්ධය. ඒ රූප සමුදිරේක නතර කරන්න බෑ. එහෙනම් රහතන් වහන්සේට නිරුද්ධ වෙන්නේ කොයි ටිකද?
නවකම්ම අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් ගොඩනගෙන කර්ම හේතුවෙන් දිට්ඨ ධම්ම වේදිනිය වශයෙන් රූප සමුදේ වුණා නම් අන්නේ රූප සමුදේ වීමේ ක්‍රියාවලිය නතර වේ. එහෙනම් අරිහතුන් වහන්සේට නවකම්ම නිසා රූප සමුදේ වෙන්නේ නැහැ. ලෝක සත්‍යයට එහෙම නෙවෙයි. පුරාණ කම්ම නිසා රූප සමුදේ වෙනවා, නවකම්ම නිසා රූප සමුදේ වෙනවා. පුරාණ කර්ම නිසා රූප මුණ ගැහෙනවා, නව කර්ම නිසා රූප මුණ ගැහෙනවා. අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් රූප හඹාගෙන යන නිසා අනු නව කර්ම කිව්ව ඒවට රූප මුණ ගැහෙනවා. රහතන් වහන්සේ අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් රූප හඹාගෙන යන්නේ නැති නිසා උන්වහන්සේට අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් රූප ස්පර්ශ වෙන්නේ. අවිද්‍යාව තෘෂ්ණාව හේතු කරගෙන රූප මුණ ගැහෙන්නේ නැහැ. නමුත් ලෝක සත්‍යයට අවිද්‍යාව තෘෂ්ණාව මුණ ගැහේ. අවිද්‍යාව තෘෂ්ණාව හේතු කරගෙන රූප මුණ ගැහේ. එනම් බලන්න රහතන් වහන්සේට නව කර්ම නිසා අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් සකස්න නව කර්ම නිසා මුණ ගැහෙන කර්ම රූප සහ විපාක රූප කියන දෙක මුණ ගැහෙන්නේ නැහැ. ඒ කියන්නේ අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් ලුහුබඳ එනකොට දකින්න ලැබෙන රූපත් ඒ අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් ගොඩනැගෙන කර්ම නිසා විත්ත ධම්ම වේදිනිය වශයෙන් හටගන්න විපාක වලින් ජනිත කරන රූපත් කියන මෙන්න මේ රූප කොටස දෙක රහතන් වහන්සේට මුණ ගැහෙන්නේ නැහැ. රහතන් වහන්සේට මුණ ගැහෙන මොන රූපද? විපාක වශයෙන් පූර්ණ කර්මජ ක්‍රියාවලියකින් ජනිත කරන පූර්ණ විපාක රූප. විපාකජ රූප. අව්‍යාකෘත විපාක රූප. ඒ දෙක විතරයි මුණ ගැහේ. රහත් වෙලා යම් දවසක පරිනිර්වාණයට පත් වෙනකම් පුරාණ විපාක නිසා පුරාණ කර්ම විපාක නිසා හටගන්න රූප ටික තියෙනවා. එහෙනම් කම්ම සමුදය රූප සමුදය යෝති කියන අවස්ථාව රහතන් වහන්සේට තාමත් අදාළයි. උන්වහන්සේට දැන් අවිජ්ජා සමුදය අවිජ්ජා සමුදය රූප සමුදය සමුදය යෝති කියන අවස්ථාව අදාළ නැහැ. තණ්හා සමුදය රූප සමුදය යෝති කියන අවස්ථාව අදාළත් නැහැ. හැබැයි උන්වහන්සේට කම්ම සමුදය රූප සමුදය යෝති කියන අවස්ථාව අදාළයි. එතනත් නව කර්ම නෙවෙයි පුරාණ කර්ම විතරයි. එනිසා උන්වහන්සේට මොන ගැහෙන රූප ප්‍රමාණය අන්තිම අල්පයි. ඊළඟට ආහාර සමුදය රූප සමුදය යෝති කියන අවස්ථාවත් රහතන් වහන්සේට මුණ ගැහෙන්නේ නැහැ. හැබැයි අන්න එතන යමක් දකින්න ඕන විපාක වශයෙන් සබ්බ චිත්ත සාධාරණ චෛතසික කොට නැගෙනවා පස්ස වේදනා සංඥා චේතනා මනසිකාර කියලා. ඒවා නැවත ඒ කියන්නේ ඒවා ඇවිල්ලා සබ්බ චිත්ත සාධාරණ චෛතසික ඒවා පූර්ණ අව්‍යාකෘතයි. ඒවෙන් කර්ම උපදීන්නේ නැහැ. ඒවට රාගදේශ මොහ එකතු වෙන්න ඕන. රාගදේශ මොහ චෛතසික එකතු වෙන්න ඕන. සබ්බ චිත්ත සාධාරණ කුසල සහ අකුසල කියන චෛතසික ඉදලා සිතක් ගොඩනැගුණොත් තමයි අන්න එතන කර්ම විපාක සකස් වෙන්නේ. එහෙනම් අරිහතුන් වහන්සේ කෙනෙක්ගේ දකින්න ලැබෙන්නේ අපිට විපාක පංච උපාදාන ස්කන්ධයක් විතරයි. ඒ කියන්නේ පූර්ණ වශයෙන්ම පෙර සංසාර පෙර භවයන්හිදී රැස්වෙච්ච කර්මයන්හි විපාක විතරයි ජනිත වෙන්නේ අන්නේ පංච උපාදාන ස්කන්ධය තුල. ඒ නිසා මොකද වෙන්නේ? උන්වහන්සේ තුල පවතින මනෝ සංජේතන උන්වහන්සේ තුල පවතින ස්පර්ශ උන්වහන්සේ තුල පවතින විඥාන විපාක වශයෙන් සකස් වෙන මේ මනෝ සංජේතන ඊළඟට ස්පර්ශ සහ විඥාන කියන මේ විපාක අව්‍යාකෘත ධර්ම එකක්වත් රහතන් වහන්සේ තුල නැත්තම් ඒ ස්වභාවය තුල නැවත කර්ම සමුදය කරන්න හේතු වෙන්නේ නැහැ. ඒ නිසා ඒවා ආහාර වශයෙන් සලකන්නේ නැහැ. ඒ වගේම රහතන් වහන්සේ කයට ආහාරයක් ගන්නෝ හුදෙක්ම ඒ මම කියලා මගේ කියලා ඒ චන්ද්‍රාගයෙන් බැඳිච්ච කයකට ගන්න ආහාරයක් නොවේයි. හුදෙක්ම කයකට ආහාරයක් ලබා දෙනවා කියන හැඟීමෙන් ගන්න ආහාරයක් ඒ මගේ කය කියන ස්වභාවය පවතිනවා චන්ද්‍රාගය දුරු වෙච්ච. ඉතින් ඒ නිසා රහතන් වහන්සේ ගන්න ආහාරයක් නැවත සසර අද්භවය සකස් වෙන්න හේතු වෙන ආහාරයක් නොවන බැවින් ඒ සතර ආහාරවල කබලින්කාර ආහාරය කියන කොටසට ගැනීමෙත් නැහැ. ආහාරය කියලා උතන කියන්නේ නැවත නැවත මේ පංච උපාදාන ස්කන්ධය පෝෂණය කරන්න පවත්වන්න මායයට දෙන ආහාරයි. අන්නේ අර්ථෙන් ආහාර කියන්නේ. ඒ නිසා රහතන් වහන්සේට ආහාර සමුදය රූප සමුදයෝදී කියන අවස්ථාව අදාළ වෙන්නේ නැහැ. එහෙනම් රහතන් වහන්සේ දැනට එකයි අදාළ වෙන්නේ කම්ම සමුදය රූප සමුදයෝදී කියන අවස්ථාව. ඒ වගේම එතනත් අර පුරාණ කර්ම විතරයි. ඊළඟට උන්වහන්සේට තව අදාළ වෙනවා නිබ්බති ලක්ෂණ රූප සමුදය කියන අවස්ථාව.
Nibbati lakkana rupa samudiyoti kiyana avasthawa unnahasayata adalai e nibbattiyak wasin e rupa samudeyawima ariyatta unnahasaya tulath dakinna labenawa. Dan api gattut rahula hamduruwange wayasa avurudu 7 rahat wenakota ඊට පස්සේ උන්වහන්සේ රහතන් වහන්සේ කෙනෙක් වශයෙන් අවුරුදු 10යි 12යි ඊළඟට 15යි 20යි නදී වශයෙන් වැඩුණා. දැන් අර අවුරුදු 7ේදී එතන දකින්න ලැබිච්ච රූපයක් රාහුල මහ රහතන් වහන්සේ කියලා අපි හඳුන්වන්නේ. ඊට පස්සේ අවුරුදු 40ක් 50ක් විතර වෙනකොට උන්වහන්සේ අඩු ආයුෂකින් ඉතම ඒ කියන්නේ දීර්ඝ කාලයක් ජීවත් වෙන්නේ නැහැ උන්වහන්සේ. කරුණ කාලෙදිම පරිනිර්වාණයටපත් වෙනවා. ඒ පරිනිර්වාණයටපත් වෙන මොහොත දක්වාම අන්න දකින්න ලැබුණ රාහුල මහරහතන් වහන්සේ කියලා රූපයක්. ඒක ලෝක සම්මතිය අර සක්කාය දිට්ඨිය අපි මේ අර ලෝක ජනයා දකින්න ලෝක ජනයා අඥාන කමින් දකින්න විදිහට දැකීමක් නෙවෙයි එතන තියෙන්නේ. ඒක නෝලින් දකින්න ඕනේ නැත්තම් රහතන් වහන්සේට රූපයක් පෙනවුවා කියලා. රහතන් වහන්සේ රූපයෙන් පෙන්වන්න බෑ තමයි. හැබැයි විපාක වශයෙන් පහළ වෙච්ච පංච උපාදාන ස්කන්ධයක් පවතිනනි රහතන් වහන්සේ සතුව. එම නොවුනා නම් අවුරුදු 7 ඉඳලා අවුරුදු පරිනිර්වාණයට පත් වෙනකන් අවුරුදු 40 ගානක් විතර වාසය දෙනකන් හිටියේ කවුද? ඒ රූපේ කාටදයි? එහෙනම් රාහුල හාමුදුරු නෙවෙයි කියන දෙපින්නවත් බෑ. වෙන කෙනෙක් කියන්නේ දෙකයි කියන අන්තිකට බැහැ ගන්න එපා කියලා. ඕනම ධර්ම ඕනම දෙයක අන්තිකට බැහැගත්තු කිනාසයක් තියෙන්නේ. ඕනම දෙයක. ඕනම දෙයක මේ ලෝකේ පවතින ඕනම දෙයක අන්තිකට බැහැගත්ත කියන්නේ විනාශයක්. ඉතින් ධර්මයේ ධර්මයේ අන්තිකට බැහැගත්ත කියන්නේ සදාතනික විනාශයක්. සංසාරේ කවදාවත් දන්නේ නැහැ ගැලවෙන්නේ විනාශෙක. ඒ ඩග්ගාල වැහ ගන්නවා මේ තුත්තනින් දිසේ දාන්තයකට. වැහගෙන ඩග්ගාල අන්තගාමී අදහසක් ගන්නවා රහතන් වහන්සේට රූපයක් නැහැ. ඒ නිසා රාහුල හාමුදුරන්ට රූපයක් නැහැ. අන්තිමේ කියන්න පුළුවන් රාහුල හාමුදුරුව කියලා කෙනෙක් හිටියෙත් නැහැ කියලා. ඇයි? රූපය කියලා එකක් ජනිත වුණේම නැහැ. හටගත්ත දැන මේක නිරුද්ධ වෙලා ගියා. එහෙම රූපයක් තිබුණෙම නැහැ. අවසාන රූපයක් හටගත්තෙම නැහැ නේද? රාහුල හාමුදුරුව කියලා රූපයක් තිබිලම නැහැ ලෝකෙ. මොන බලන්න. හේතුම් පටි සම්භූතං හේතු භංගා නිරුද්ධිතීකව හේතු බල ධර්මයේ දකින්න ආකාරය. හේතු ඇතිකල්ලි කොහොමද නෑ කියන්නේ. දැන් හේතු තියෙනවනේ දැන් මෙතන. හේතුව තමයි පුරාණ කම්ම. පුරාණ කර්මයේ තියෙනවා. එහෙනම් කම්ම සමුදය රූප සමුදයෝති. නිබ්බති ලක්ෂණ රූප සමුදයෝති. එනාදි වශයෙන් අවස්ථා දෙකකින් රහතන් වහන්සේගේ විපාක පංච උපාදානස්කන්ධය තුළ රූපේ සමුදය වෙනවා. ඒක නෑ කිව්වොත් එහෙම. එහෙනම් රහත් වෙනකොට අරිහත් ඵලයට පත් වෙනකොට අතුරුදහන් ඉන්න ඕන ලෝකෙන් පංච උපාදානස්කන්ධය. ආගයතක් නේ. අතුරුදහන් වුණා. එහෙම වුණා නම් හරි. එහෙම වෙන්නේ නැහැ. රහත් වුණා කියලා තවදුරටත් විපාක පංච උපාදානස්කන්ධයක් අපිට දකින්න ලැබෙනවනේ. රහත් වුණත් උන්වහන්සේ පිරිනිවන් පානකම්ම පිණ්ඩපාතේ යන්න ඕන. ලෙඩක් දුකක් හැදුනොත් බෙහෙතක් හේතක් ගන්න ඕන. දෙමව්පිය බලන්න යන්න ඕන. එහෙම තියෙනවනේ. දෙමව්පිය බලන්න වැඩි රහතන් වහන්සේලා ගැන සඳහන් වෙන ඔබ දැකලා නැද්ද ධර්මයේ තුල? සාරිපුත්තයන් වහන්සේ, මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ, ඒ වගේම තව තියෙන ඕනතරම් ඔහොම කියන්නේ කිව්ව සියලු රහතන් කෝ අම්මා කෝ තාත්තා කෝ නංගි කෝ මල්ලි කියලා තහන් අනුරුද්ධ මහ රහතන් වහන්සේ ගැන සඳහනක් තියෙන්නේ. එක්තරා දානයකට වැඩිහම උන්වහන්සේ ආනවා කෝ මගේ නැගණිය කියලා. රෝහිණී නැගණී රෝහිණී කුමරිය ඊට පස්සේ ඇයට කුෂ්ඨ රෝගයක් හැදිලා එළියට එන්නේ ලැජ්ජා නිසා කියලා කිව්වහම ඇයට එළියට එන්න ඇයගේ අයියන්ඩිය වැඩිලා ඉන්නේ කියලා කියන්න කියනවා. ඊට පස්සේ ගිහිල්ලා ඇයට ආරාධනා කරන රෝහිණී කුමරිය ලැජ්ජාවෙන් ඉන කුෂ්ඨ රෝගේ සහිතව ඊට පස්සේ අනුරුද්ධ හාමුදුරු අනුරුද්ධ මහරහතන් වහන්සේ ඒ නැගණියට කියනවා ඔබ මේ සංසාරේ මීට පෙර රාජ මාලිගාවක රජිනක් වශයෙන් හිටියා. එදා ඒ රජුරුව අන්තපුර විසෝකට වැඩිපුර ප්‍රේම කළා. ඒක නිරීක්ෂණයෙන් ඔබ ඒ අන්තපුර විසෝ නිදා ගන්න ඇඳට කහමිලිය දැම්මේ. ඒ පාප කර්ම නිසා තමයි අද ඔබට මේ කුෂ්ඨ රෝගය හැටගත්තේ. ඒ නිසා මේ කුෂ්ඨ රෝගය යටපත් කරන්න නම් මහා බලවත් වූ පුණ්‍ය කර්මයක් කරන්න ඕන කියලා ඇයගේ නමින් ධර්මශාලාවක් ඉදි කරන්න කියනවා. ඊට පස්සේ ඇය ඒ නමින් දෙමව්පියෝ ධර්මශාලාවක් ඉදි කරනවා. අමිතෝදන් රජුරු ඊට පස්සේ ඒ නම ඒ ධර්මශාලා රෝහිණී කියන නමින් නම් කරන ඊට පස්සේ ආයේ කුෂ්ඨ රෝගී සනීප වෙන්නේ. තිබුණේ නැද්ද සහෝදර සම්බන්ධයක්? පේන්නේ නැද්ද ඔබට?
රහත් වුණාට පස්සේ නිකන් රොබෝ කෙනෙක් වෙලා සියලු ගුණ ධර්ම නැසීච්ච මහා පුදුමාකාර ඉස් පුද්ගලයෙක් බවට පත් වෙන එක දෙයින් රහත් වුණා කියන්නේ. මනුෂ්‍ය ධර්මයේ එක්වල උත්තරී මනුෂ්‍ය ධර්මයන්ට පත් වෙන. මනුෂ්‍යයන් තුල නැති ගුණ ධර්ම රහතන් වහන්සේලා තුල පේන්න පටන් ගන්නවා. එතකොට කවුරුත්ම නැහැ කිසි කෙනෙක් නැහැ යනාදී වශයෙන් අන්තගාමී තත්ත්වයකට වැහැගත්තාම අරියතුන් වහන්සේ ගුණේ දකින්නේ කොහොමද? රහතන් වහන්සේලා ගුණේ ගැන සාකච්ඡා කරන්නේ කොහොමද අපි? සාරිපුත්‍රයන් වහන්සේ ගැන මොග්ගෝලයන් වහන්සේ ගැන කතා කරන්නේ කොහොමද අපි? රහතන් වහන්සේ කෙනෙක් නැත්තම්. ඒ නිසා අන්තයකට බහින්න නැතුව දකින්න ඕන. රහත් උනත් විපාක පංච උපාදාන ස්කන්ධය පවතිනවා. අරන් බලන්න තියෙනවා ධර්මයේ විකුණි සංයුක්තේ මට මතක හැදෙන්න තියෙනවා. සූත්‍ර දේශනාවේ නම මතක නැහැ හරියටම කොහොම හරි රේවත කියලා කියන්නේ සාරිපුත්තයන් වහන්සේගේ බාලම මල්ලි රේවත මහරහතන් වහන්සේ මහා බල සම්පන්න උත්තමේ. එතකොට සාරිපුත්තයන් වහන්සේට තමයි නැගණියන් 3 දෙනෙක් හිටියා චාලා උපචාලා සිසුපචාලා කියලා. මේ නැගණියන් 3 දෙනා 3 දෙනාම රහත් ternary වහන්සේලා. මල්ලි බාලම් මල්ලි රේවත හාමුදුරු උන්වහන්සේ රහත් ternary වහන්සේ නම. මේ රේවත හාමුදුරු එක්තරා අවස්ථාවක තමන්ගේ සහෝදරියන් බලන්නේ. ඇවිල්ලා අහනවා අප්‍රමාණ වේගයක් තියෙන යම්සේ උපමාවක් දක්වලා තියෙන අප්‍රමාණ වේගයක් තියෙන ඔබේ සහෝදරය ඔබ බලන්න ආවා. කිමද සහෝදරවරුනි සහෝදරියනි කිමද සොහොයරියනි ඔබ සුවසේ වාසය කරන්නේ බලන්න. රේවත හාමුදුරුව තමන්ගේ අක්කල බලන්න ඇවිල්ලා චාලා උපචාලා සිසු උපචාලා කියන මහරහතන් වහන්සේ මහරහත් ternary වහන්සේ ඇවිල්ලා අහනවා අධික වේගයක් තියෙන. ඒ කියන්නේ මහා ඍද්ධිවන්ත මහරහතන් වහන්සේ කෙනෙක් රේවත හාමුදුරුව කියන්නේ. සාරිපුත්තයන් වහන්සේගේ බාලම මල්ලි මහා බල සම්පන්න ඍද්ධිමත් උත්තමී එදේ මහා ඥානවන්තයෙක් එක්ක උන්වහන්සේ. උන්වහන්සේට අධික වේගින් ඕන තැනකට වැඩම කරන්න පුළුවන්. ඉතින් එතනින් ඍද්ධිමත් ගමනකින් ඇවිල්ලා තමන්ගේ ඒ සහෝදරයන් ඉස්සරහා පහළ වෙලා අහනවා ඔබේ සහෝදරය ඔබව බලන්න ආවා කිමද සොහිරියනි සුවසේ වාසය කරන්නේ කිව්වා. රහත් උනා. දැන් මොකද උනේ රොබෝ කෙනෙක් උනාද? දැන් රහත් උනාට පස්සේ මේ එක මව් කුසින් ඉපදිච්ච සහෝදරිය කියන මේ හැඟීම නැති වෙලා ගියාද? චන්දරාගේ නැහැ තමයි. ඇලීම බැඳීමක් නැහැ. නමුත් මේ මගේ අක්කා කියන හැඟීම නැද්ද උන්හසතුල? සාරිපුත්‍රයන් වහන්සේ මේ මගේ අයියා කියන හැඟීම නැද්ද? ඔය රේවත කුමාරයා සම්බන්ධයෙන් කතා පොත මේ ඉතිසලද ඔබට කියලා තියෙනවා. අර තමන්ගේ බාල මල්ලි කසාද වරින දවසේ ඒ කරත්තෙන් පැනලවිල්ලා පැවිදිනවා කියලා සාරිපුත්‍රයන් වහන්සේ දැනගෙන කල්තියාම දිවසින් දැකලා ඒ එන තැන හිටපු භික්ෂුණි කියන්නේ ඒ රේවත කුමාරයා කැලිමෙද්දින් ඇවිල්ලා යම්කිසි ආරාමයකට එනවා. ඒ ආරාමයේ ඉන්න භික්ෂුන් වහන්සේලාට සාරිපුත්‍රයන් වහන්සේ කලින්ම දැනුම් දීලා තියෙනවා අද දවසේ මගේ මල්ලි එනවා මේ විදිහට අල්ලන මහාන කරන්න කියලා. එතකොට රහත් වුණා. දැන් විපාක පංච උපාදාන ස්කන්ධය අතුරුදහන් වුණා. රහත් වුණාට පස්සේ මේ මගේ අම්මා මේ මගේ තාත්තා කියන ස්වභාවය නැති වෙලා යනවා. මේ මගේ අම්මා මේ මගේ තාත්තා කියන ස්වභාවය නැති වෙලා යන්නේ නැහැ. මේ මගේ අම්මා කියලා චන්දරාගයක් තිබුණා නම් අන්න එක නැති වෙලා යනවා. මේ මගේ තාත්තා කියලා චන්දරාගයක් තිබුණා නම් අන්න එක නැති වෙලා යනවා. නමුත් ඒ විපාක ආත්භවයේට ජීවේ පෝෂණය දීපු අම්මයි තාත්තයි කියන ඒ ස්වභාවය හැංගි නැති වෙලා යන්නේ නැහැ. රහත් වුණා. එහෙනම් ධර්මය හොඳට පරික්ෂා කරලා තථාගතයන් වහන්සේගේ ධර්මයට අනුකූලව දේශනා කරන තමන්ට හිතනේව කියන්නේ නැතුව ඒක අතිශය භයානකයි. අතිශය භයානකයි. මොකද නිරය ගැන කියන්න වෙනව එහෙම කියොත් අතිශය භයානකයි. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තමන්ට උමනා ආකාරයෙන් හිතලුව වශයෙන් දේශනා කිරීම අතිශය භයානකයි. නිර්ගාමී ජීවිතයකට හේතුවක් ඒක. එහෙනම් පින්නතුනි එහෙනම් අපි දකින්න ඕන අන්න රහතන් වහන්සේ කියන ඒ විපාක පංච උපාදාන ස්කන්ධේ රහතන් වහන්සේ කියලා සම්මුති වශයෙන් අපි හඳුන්වන ඒ විපාක පංච උපාදාන ස්කන්ධය ඒ කියන්නේ පරිනිර්වාණයේ තෙක් පවතින සංකතය අන්න සමුදේ වෙන්නේ කම්ම සමුදය රූප සමුදයෝති ඒ වගේම නිබ්බති ලක්ෂණ රූප සමුදයෝති ඒ රූපස්කන්ධේ
ඉතුරු ස්කන්ධ ගැන දැන් ඔය කියනවා අපි දැනගන්න ඕනේ එක එකට අපි තව දුරටත් සාකච්ඡා කරමු. එහෙනම් අන්න සාමාන්‍යයෙන් නම් මේ සංසාරේ යන සත්‍යයක් නම් ඒ කියන්නේ අරිහත් ඵලෙ මෙහා ඉන්න කෙනෙක් තුල නම් අවිද්‍යාව හේතු කරගෙනත් රූප සමුදේ වෙනවා. ඒ කියන්නේ අවිද්‍යාව හේතු කරගෙනත් මේ පංච උපාදාන ස්කන්ධයට රූපෙක් වෙනවා. රූප මුණ ගැහෙනවා. තණ්හාව හේතු කරගෙනත් රූප මුණ ගැහෙනවා. කර්ම හේතු කරගෙනත් කර්ම කුහාම පුරාණ කර්ම සහ වර්තමාන කර්ම නැත්නම් නව කර්ම කියන ආකාර දෙකම ඒ පුරාණ නවකම්ම පුරාණ කම්ම නවකම්ම ඒ ආකාර දෙකම නිසා රූප සමුදේ වෙනවා. ඊළඟට සතර ආහාරය නිසා රූප සමුදේ වෙනවා. ආහාර සමුදය ආහාර සමුදය රූප සමුදය ති. ඊළඟට නිබ්බති ලක්ෂණ නිසා අර වැඩෙන ලක්ෂණ නිසා රූප සමුදේ වෙනවා. රහත් ඵලයෙන් මෙහා ඉන්න සසර සැරිසරන්නා වූ සත්ත්වය තුළ නැත්නම් ඒ විපාක පංච උපාදාන ස්කන්ධය තුළ ඒ පංච උපාදාන ස්කන්ධය තුළ එතකොට පින්වතුනි එහෙමනම් අන රහත් ඵලයට පත් වුණාට පස්සේ සසර ගමන අවසන් වුණාට පස්සේ අන්නර අවිජ්ජා තණ්හා ආහාර කියන තුරුම නිරුද්ධ වෙච්ච නිසා කම්ම සහ නිබ්බති කියන ලක්ෂණ දෙක විතරක් ඉතුරු වෙනවා. මෙන්න මේ ලක්ෂණ දෙකෙන් අරිහතුන් වහන්සේ කියන විපාක පංච උපාදාන ස්කන්ධය සමුදේ වෙනවා. එහෙනම් එතන රූප ස්කන්ධය ගැන මිච්චල දැන් මේ පැහැදිලි කරේ. ඉතින් ඉතින් එහෙනම් දකින්න ඕන එහෙනම් මෙන්න මේ කියන හේතු පහෙන් එකක් හරි තියෙනකම් එතන යම්කිසි ආකාරයකින් රූප ස්කන්ධය දකින්න ලැබෙනවා නැත්නම් රූපය සමුදේ වෙනවා. කම්ම සමුදය රහතන් වහන්සේතුලා කම්ම සමුදය රූප සමුදය උති නිබ්බත් ලක්ෂණ රූප සමුදය උති. මේ දෙක නැති කරන්න බෑ රහත් වුණා. මේ දෙක නැති කරන්න නම් අන්න රහතන් වහන්සේට එකම එක ක්‍රමයයි තියෙන්නේ. එහෙනම් මේ මොහොතේදීම ආයු සංකාරය අත්හරින්න ඕන. නැත්නම් අර වක්කලි හාමුදුරුවෝ වගේ දැලිපිහක් කරන් ගෙල සිඳ ගන්න ඕන. එතකොට අන්න කම්ම සමුදය රූප සමුදෝති නිබ්බති ලක්ෂණ රූප සමුදෝති කිව්ව ඒ හේතු දෙකත් අවසන් වෙනවා. එහෙනම් පරිනිර්වාණයට පත් වෙනවා. එහෙනම් හේතු එකක් හරි තියෙනකම් මේ රූප සමුදය වෙනවා. එහෙනම් උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගත්තාම මොකද වෙන්නේ? මෙන්න මේ අවිද්‍යාව කියන හේතුව නිරුද්ධ කරන්න පුළුවන්කම ලැබෙනවා. තණ්හාව කියන හේතුවත් නිරුද්ධ කරන්න පුළුවන්කම ලැබෙනවා. කම්ම කියන හේතුවත් නිරුද්ධ කරගන්න පුළුවන්කම ලැබෙනවා. ආහාර කියන හේතුවත් නිරුද්ධ කරගන්න පුළුවන්කම ලැබෙනවා. නිබ්බන්ති කියන හේතුවත් නිරුද්ධ කරගන්න ලැබෙනවා. එතකොට මේ විදිහට අවිද්‍යා නිරෝධෝ අවිද්‍යා නිරෝධා රූප නිරෝධෝති තණ්හා නිරෝධා රූප නිරෝධෝති කම්ම නිරෝධා රූප නිරෝධෝති ආහාර නිරෝධා රූප නිරෝධෝති විපරිණාම ලක්ෂණ රූප නිරෝධෝති. මෙන්න රූපස්කන්ධේ වය ලක්ෂණ. දැන් ඉස්සෙල්ලා අපි සාකච්ඡා කරේ රූපස්කන්ධේ සමුදේ ලක්ෂණ. සමුදේ ලක්ෂණ පහ. උදේ ලක්ෂණ පහ. අවිද්‍යාවෙන් තණ්හාවෙන් කර්මෙන් ආහාරෙන් නිබ්බන්තියෙන් රූපේ සමුදේ වෙන ආකාර පහ. දැන් අපි බලමු මෙන්න මේ රූපස්කන්ධය නිරුද්ධ වෙන ආකාර පහ. නැත්තම් රූපස්කන්ධයේ සදහටම අවසන් වෙන ආකාරය පහ. අවසන් වෙන ආකාර පහ. සදහටම අවසන් වෙන ආකාර. මේ පංච උපාදානස්කන්ධේ රූපස්කන්ධය ගැනයි මේ දැන් සාකච්ඡා කරමින් ඉන්නේ. එහෙනම් ඒවන් උපසංහරති ඉතුරු ස්කන්ධත් දැන් මේ විදිහටම තේරුම් ගන්න ඕන. අපි බලමු තවදුරටත් ධර්මයේ විචාරය වෙනකොට කොයි විදිහටද මේ ධර්මය අපිට දැනගන්න ලැබෙන්නේ කියලා. එතකොට එහෙමනම් මෙන්න මේ රූප නිරුද්ධ වෙනවා. දැන් අවිජ්ජා නිරුද්ධ වෙනකොට අවිජ්ජා නිරෝධෝ රූප නිරෝධ අවිජ්ජා නිරෝධා රූප නිරෝධෝ. එහෙනම් දැන් චතුරාර්ය සත්‍ය ධර්මය අසවෝධ කරගන්න. දැන් මෙච්චර කාලයක් චතුරාර්ය සත්‍ය පිළිබඳ අවබෝධයක් තිබුණ නැති නිසා අඥාන ජීවිතයක් ගත කළේ. දුක්ඛේ අඥාන දුක්ඛ සමුදය අඥානං දුක්ඛ නිරෝධේ අඥානං දුක්ඛ නිරෝධගාමිනී පටිපදාය අඥානං අයං උච්චති අවිජ්ජා අඥානී ජීවත් වුනි. අඥානී බුදුරජාණන් වහන්සේගේ ධර්මයට කන් දෙන්නේ නැත්නම් තරහින් වැඩක් නෑ. අඥානී කින් ලෝක සම්මතී ඥානවන්තයෙක් කියලා කියන්න පුළුවන් හිස් පුද්ගලයක්. ඉතින් ලෝක සම්මතී ඉන්නේ ඒ જાතියම අඥානියු නිසා ඒ අඥානියන්ට අර අඥානියව මහා අඥානියෙක් වශයෙන් පේන්න පුළුවන්. ඉතින් මහා වියතේ පඬිතේ ප්‍රභූවරේ උගතෙක් කියලා ලෝක සම්මතේ වටිනාකමක් දෙන්න පුළුවන්. නමුත් එහි ස්පුද්දලයා
පුතුමු අමා ධර්මය අසවබෝධ කරගත්තේ නැත්නම් චතුරාර්ය සත්‍ය ධර්මය අසවබෝධ කරගත්තේ නැත්නම් ඔහු නිකම්ම නිකං මේ සංසාරي සතෙක් විතරක් තමයි. මේ ජරා මරණ ශෝක පරිදෙව දුක් දොමන සුපායාස කියන මේ දුක් ගොඩේ වැතිරගත්ත සතෙක් විතරයි. මේ අනන්ත ප්‍රමාණ දුක් ගොඩක් විතරයි. ඉතින් ඒක නිසා ඒ මහා මාන අහංකාර උඩුම්කම් සියල්ල පැත්තකින් තියන්න ඕනේ මේ අසලිමත් වූ ධර්ම ඉස්සරහ. මොකද ඔය මාන අහංකාරකම් තමාට දුක පිණිසමයි පවතින්නේ. සමහර හිස් මිනිස්සු ඉන්නවා ඔය පතින් පොතින් ලබාගත දැනුම නිසා මමුකුතෙක් කියලා හිතාගෙන ඉන්න මිනිස්සු බලන්න මොනතරම් මෝඩද කියලා. පතින් පොතින් යමක් තේරුම් අරගෙන දැනුමක් ළඟා කරගෙන මෙච්චර දේවල් මම දන්නවා අච්චර දේවල් මම දන්නවා කිය කී ආඩම්බර වෙවි ඉන්නවා. ඔවුන් නොදන්න එක දෙයයි. මේ පංච උපාදස්කන්ධ උදේවයි දන්නේ. දන්නේ. ඉතින් අන්න බුදු පියාණන් වහන්සේගේ උතුම් වූ ගාථා රත්නය සිහිපත් කරන්න සිද්ධ වෙනවා. යෝචේ වාස සතං ජීව අපස්සං උදේව්‍ය. ලෝක සම්මතේ මොනතරම් ඉහළ උගතෙක් වුණත් ඔහු මේ උදේව්‍ය ඥානීය ප්‍රත්‍යක්ෂ කරගත්තේ නැති කෙනෙක් නා. උදේව්‍ය ඥානීය පහළ කරගත්තේ නැති කෙනෙක් නා. මේ උදේව්‍ය ඥානීය මේ අත්‍යන්තය දැකෙන කෙනෙක් නා. ඔහුගේ ජීවිතේ නිසාර හේන දීන ලාමක ජීවිතයක්. එනම් බින්නතුනි ලෝක සම්මතේ මොන විදිහේ නිඳා ලබන පුද්ගලෙක් වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ අර සුනීත කියලා කියන්නේ කසල සෝදක. අද ගත්තොත් එහෙම නිකන් කුඩු ට්‍රැක්ටරේ කර නගර සභාවේ කුඩු ට්‍රැක්ටරේක වැඩ කරන කෙනෙක් වගේ. ඕන්ට ගරු කරන්නේ නැහැ නේ මිනිස්සු. දැන් ඒ කාලේ නම් අද කාලේ නම් එහෙම කුල ભેදයක් නැහැ. ඒ කාලේ නම් ඒව දරුවටම දීලා තියෙනවා. ඒ කාලේ සමාජයේ ඒ නගරේ කුණු වදින්නේ ශුද්ධ කුලයයි. කිසිම පිළිගැනීමක් නැහැ. එහෙනම් ඒ කිසිම පිළිගැනීමක් නැති පහත් ජීවිතයක් ගත කරා ඒ කාලේ මිනිස්සු. හැබැයි චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන උතුම් වූ ආර්ය මාර්ගයට පැමිණියා රහතන් වහන්සේලා වුණා. ඊට පස්සේ මොකද වුනේ? ශුද්ධ කුලයේ මිනිස්යන්ට ශුද්ධ කුලයේ භික්ෂුන්ට නැත්නම් ශුද්ධ කුලයෙන් අවිල්ල පැවිදි වෙච්ච භික්ෂුන්ට රජවරු භාවයෙන්ද එක්තරා අවස්ථාවක කොස රජතුමාගෙන් අහනවා බුදුරජාණන් වහන්සේ කොස රජතුමනි ඔබේ රාජ්‍යයේ මේ කසල අදින මේ පහළම කුලයේ ඉන්න කෙනෙක්ට ඔබේ ඉදිරියේදී මොන වගේ අත්දැකීමකට මුහුණ දෙන්නද සිද්ධ වෙන්නේ? ඔබ පාරේ ගමන් කරනකොට ඒ වගේ පුද්ගලෙක් ඔබ හමුවට ආවොත් ඔහු මොකද කරන්න ඕන? ස්වාමීනි ඒ පුද්ගලයා අනිවාර්යයෙන්ම පාරෙන් ඉවත් වෙලා කානුවට බහැලා මහරජුරවන්ට ගෞරව දක්වන්න ඕන. එසේම ආකාරයකින් රජතුමනි එබඳු ශුද්ධ කුලයේ පුද්ගලෙක් ඔබේ වන්දනාවට ඔබේ ගරු බොහොමාණයට ලක් වෙන්න හේතු තියෙනවා. නැහැ භාගතුනා. ඒකනම් වෙන්න බැරි හේතුවක්. ශුද්ධ කුලයේ සබා. ශුද්ධ කුලයේ තියා ඉහළ බ්‍රාහ්මණ කුලයක ඉන්න බ්‍රාහ්මණෙක්වත් රජුගෙන් වැඳුම් පිදුම් ලබන්නේ නැහැ ලේසියෙන්. පුරෝහිතයටවත් එහෙම සැලකන්නේ නැහැ. බෙල්ලක් කපලා දානවා පොඩ්ඩක් එහා මෙහා වුණොත් ඒ විසක සාදාන. එහෙම සැලකිල්ලක් නැහැ රජුරෝ කියන්නේ. ඉතින් ඒකනේ රජුරෝ කි. ඉතින් ඒක නිසා එහෙම කරන්නම් කොහොමද? බ්‍රාහ්මණ ශාස්ත්‍රීය කුලේ ඉන්න අයටවත් සැලකිල්ලක් වෙන්නේ සුදේ. හොඳයි. ඒ ඔබේ රාජ්‍ය තුලනේ. මගේ රාජ්‍ය තුල ශුද්‍ර පුද්ගලෙක් මගේ රාජ්‍ය තුලදී වික්ෂුවක් බවට පත් වෙනවා. දැන් මොකද ඔබ කරන්නේ? අනේ භාගතුන් වහන්ස ඔබේ ශාසනයට ඉතින් ඔබ වහන්සේගේ ශාසනයට ඇතුල් වුණා නම් කුලේ මොකටද? ඔබ වහන්සේගේ උතුම් වූ ශාසනයට ඇතුල් වුණා නම් ඔහු බ්‍රාහ්මණයද ශාස්ත්‍රීයද වෛශ්‍යයද ශුද්‍රයද කියලා අදාළ නැහැ. කවරෙක් නමුත් ඔබ වහන්සේගේ ශාසනයට ඇතුල් වුණා නම් ඔහු මගේ වන්දනාවට සුදුසුයි. මම ඔහුට නමස්කාර කරනවා. ඔහුගේ කුලේ මම බලන්නේ. එහෙනම් ඔබට මතකයි නේද මේ නගරේ කසලද්ද සුනීත ඔසුද්ද කුලේ කෙනෙක්. ඔහු පැවිදි වුණා. උහාරියක් පලයට පත් වුණා. අන්නිනවා සුනීත මහරහතන් වහන්සේ කිව්වහම කොසෝ රජතුමා පසක පිළිටවල වැන්ද. එහෙනම් බලන්න එවැන්දේ පුද්ගලයටද කියලා මේ අවබෝධයට. එහෙනම් මේ ලෝකය ගරු කරන්නේ අවබෝධයටයි. එහෙනම් මේ ලෝකේ ප්‍රඥාවන්තයෝ ඥානවන්තයෝ ගරු කරන්නේ පුද්ගලයාගේ තරාතිරමට නෙවෙයි, බාහිර රූපයට නෙවෙයි, අඳින පළඳින විදිහට නෙවෙයි, කන බොන විදිහට නෙවෙයි, කතා කරන විදිහට නෙවෙයි,
ලබාගත් උපාධි වලට නෙවෙයි, ඉන්න හිටින ගේ දොර බල්ලා නෙවෙයි, ඒවට නෙවෙයි, මේ පරිබාහිර සාධක වලට නෙවෙයි ඥානවන්තයෝ කරන්නේ අවබෝධයට. ඒ අවබෝධයට කරු කිරීම කියන එක ඥානවන්තයන්ට විතරක් ගෝචර වෙන දෙයක්. අඥානෙ හැමතිස්සෙම කරු කරන්නේ බාහිර දේවල් වලට. අඳින්න පළඳින විදියට, කනගුණ විදියට, කතා කරන විදියට, ඒවල් දොරවල් වලට, යාන වාහන වලට, මෙන්න මේවට තමයි කරු කරන්නේ. ඒ නිසා ඒ අඥානයන්ගේ ශිරිත. ඒ නිසා තමයි අඥානෙ හැමදාම දුක් විඳින්නේ. මොකද පූජාච පූජනීයානම් කියන එක දන්නේ. විද්‍යුත්තම් කවුද කියලා ලෝකෙ දන්නේ නැති නිසා අඥානෙ හැමදාම අනවබෝධී යුක්ත හිස් පුද්ගලයන් තමයි කරු කරන්නේ බාහිර රූපයට රැවටිලා. නමුත් බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකයෝ මේ බාහිර රූපයට රැවටෙන පිරිසක් නෙවෙයි. ඒ අය අවබෝධය දිහායි බලන්නේ කෙනෙක්. අන්නේ අවබෝධයටයි කරු කරන්නේ. මොකද ඒකට හේතුව ඒ අය බුද්ධ ශ්‍රාවකයෝ වීම. බුද්ධ ශ්‍රාවකයෝ කියලා කියන්නේ අවබෝධයේ ශ්‍රාවකයෝ. අවබෝධයේ අසිරිමත් වූ සම්මා සම්බුදු පියාණන් වහන්සේ. එහෙනම් ඒ අසිරිමත් වූ සම්මා සම්බුදු පියාණන් වහන්සේගේ බුද්ධ ශ්‍රාවකයෝ ලබන අවබෝධය නම් මේ උද්‍යාව විඥානයි. එහෙනම් මෙන්න මේ උද්‍යාව ඥානිය ඇති කරගත්තේ නැත්නම්, ඇති උනේ නැත්නම්, හටගත්තේ නැත්නම්, පහළුණේ නැත්නම් මේ ජීවිතේ කොච්චර නිස්සාරද බලන්න. එහෙනම් ඒ ධර්මය අස අවබෝධ කරගත්තේ නැති උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අස අවබෝධ කරගත්තේ නැති පුද්ගලයා මේ ධර්මයේ දකින්නේ නැහැ. මේ පංච උපාදානස්කන්ධයේ උදේවයි දකින්නේ නැහැ. අනිත්‍ය ලක්ෂණේ දකින්නේ නැහැ. දැන් අපි මේ මොකක් ගැනද මේ සාකච්ඡා කරමින් ඉන්නේ? අනිත්‍ය ලක්ෂණේ. තාම විග්‍රහ කළ ඉවර නැහැ. ඒක හොඳට අහගන්න. තන් සුනාත සාදුකම් මනස කරොත් එහෙමනම් යමෙක් උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අස අවබෝධ කරගත්තාට පස්සේ මොකද වෙන්නේ? ඒ අවබෝධය තුල ඉඳගෙන ඒ ධර්මයේ නුවණින් දකින්න පටන් ගන්නවා, මෙනෙහි කරන්න පටන් ගන්නවා. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ කාම ආස්වාදයේ සැපයි කියන අඥානකම දුරු වෙලා යනවා. මේ තමාට දුක පිණිසම පවතින, විනාශයේ පිණිසම පවතින මේ දුක්ඛිත සසර අත්භවයේ නැවත නැවත නිර්මාණය කරන ඒකට මූල හේතු වෙලා පවතින මෙන්න මේ ආස්වාදී. මේ සකල ලෝක සත්‍යයම මේ සසරි සැරිසරන්නේ ඇයි කියලා බැලුවොත් ආස්වාදී හේතු කරගෙන. දැන් කෙනෙක්ගෙන් අපි අහනවා මරණින් පසු උපදින්න ආසක. ආසයි කියන්නේ. පෘථග්ජනයකින් නම් ඇයි කියලා ඇහුවොත් නෑන ආසකිය ශරීර මාස පිනව. ආය උපදින්නේ එකට වෙන මොනවා කරන්නේ? නමුත් ඔහුට අමතක වෙනවා එහැ කරන ආසකිය ශරීර මාස පිනවීම යාට අප්‍රමාණ ජාති ජරා මරණ ශෝක පරිද දුක් දුමන සුපායාස රාග දේශ මොන කුලස් දින්දරක් හැංගිලා තියෙන බව. අර මාළුවට බිලි කටුව යට, අර මාළුවට ඇම යට බිලි කටුව තියෙනවා කියලා පේන්නේ නැහැ වගේ ලෝක සත්‍යයට මේ ආස්වාදයෙන් මත් වුනහම, මේ ආස්වාදයට මුලා වුනහම, ඒ ආස්වාදයට හංගලා තියෙන මෙන්න මේ ජාති ජරා මරණ ශෝක පරිද දුක් දුමන සුපායාස රාග දේශ මොන කුලස් දින්දර මේ අප්‍රමාණ සංසාර දුක්ඛ ස්කන්ධේ පේන්නේ නැතුව යනවා. එනිසා මොකද වෙන්නේ? ඒ ආස්වාදයේ හේතුවෙන් මේ භව තණ්හාව ඇති වෙනවා. කාම තණ්හාව හේතුවෙන් භව තණ්හාව ඇති වෙනවා. ඊට පස්සේ ධර්මයේ සහ අධර්මයේ කියන දෙයන්තෙන් පිළිමින් භව තණ්හාව විභව තණ්හා. ඒ කියන්නේ මරණින් පසු උපතක් තිබුණත් එකයි නැතත් එකයි යන අදිවාසී. පිනට සහ පවට යන අදිවාසීන් දෙආකාරයෙන්ම මේ සසර ගොඩනගෙන පුඤ්ඤාභි සංකාර අපුඤ්ඤාභි සංකාර රැස් කරනවා. රැස් කරනවා කුවට පුද්ගලික සත්‍යක ආත්මයක් විසින් රැස් කරනවා නෙවෙයි, මාය විසින් රැස් කරනවා. මාරය සිත විසින් රැස් කරනවා. අවිද්‍යා තෘෂ්ණාවෙන් යුක්ත සිත විසින් රැස් කරනවා. එහෙනම් පිංගතුනි, එහෙනම් මෙන්න මේ ධර්මයේ එසේ දරාගෙන අවබෝධ කරගත්තට පස්සේ ඒ ධර්මයේ නුවණින් දකිමින් වාසය කරනකොට මොකද වෙන්නේ? මෙන්න මේ කාමයේ ආස්වාදයේ සැපයි කියන මුලාව ඒකට තමයි අවිද්‍යාව කිව්වේ. එහෙනම් අන්න දුරු වෙන චතුරාර්ය සත්‍ය ධර්මය අස අවබෝධ කරගත්ත ගමන් දැන් මොකද වෙන්නේ? දුක්ඛේ ඥානං, දුක්ඛ සමුදය ඥානං, දුක්ඛ නිරෝධේ ඥානං, දුක්ඛ නිරෝධගාමිනී පටිපදා ඥානං, අයං උච්චති සම්මාදිට්ඨි, අයං උච්චති විද්‍යා. අනි විද්‍යාවට පත් වෙනවා, සම්මාදිට්ඨියට පත් වෙනවා. ඒ විද්‍යා මාර්ගයේ එමෙතයි ප්‍රඥා මාර්ගයේ ගමන් කරන බුද්ධ ශ්‍රාවකයන් බවට පත් වෙනවා. දැන් මොකද වෙන්නේ? තන් අවිද්‍යා නිරෝධෝ රූප නිරෝධෝති, අවිද්‍යා නිරෝධා රූප නිරෝධෝති. දැන් අවිද්‍යාව නිරුද්ධ වෙනවා. අවිද්‍යාව නිරුද්ධ වෙනකොට මොකද වෙන්නේ? කාමී ආස්වාදයේ සැපයි කියන මානසිකත්වයෙන් හොයපු රූප පිළිබඳ චන්දරාගය පහ වෙලා අන්න ඒ රූප පිළිබඳ නිස්සරණිය ඇති වෙනවා. ඒ රූප සොයන්නේ නැහැ දැන්. අන රූපේ නිස්සරණිය වේ. රූපේ හේනන් සැරිසරුවේ ඇයි?
රූපේ ගැන ඡන්ද රාගය නිසා. දැන් අන්න රූපයෙන් නිස්සරණේ ලැබෙනවා. මොකද ඒකට හේතුව චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ වීමත් එක්ක පද වශයෙන් දැනගෙන හිටියේ නැති වුණාට අර්ථ වශයෙන් අවබෝධ වෙනවා. රූපේ මමෙමි කියලා හිතුවත් වැරදි. මම රූපේමි කියලා හිතුවත් වැරදි. රූපේ තුල මායත කියලා දැක්කත් වැරදි. මා තුල රූපයත් කියලා දැක්කත් වැරදි. එහෙනම් මෙන්න මේ සතර ආකාරයෙන්ම රූපේ ගැන ඇති වෙච්ච මෙන්න මේ විපල්ලාස දුරු වෙනවා. ditthi විපල්ලාසය සක්කාය ditthi. දැන් රූපේ මමෙමි කියලා දකින්නෙත් නැහැ. මම රූපේමි කියලා දකින්නෙත් නැහැ. රූපේ තුල මායත කියලා දකින්නෙත් නැහැ. මා තුල රූපයත් කියලා දකින්නෙත් නැහැ. රූපේ උදෙක් අනිච්චයි. හේතුඵල වශයෙන් සකස් වෙච්ච මොහොතක් පාසා විපරිණාමයටපත් වෙන අවසානයේ මම්මගේ කියලා මොහොතක් පාසා විපරිණාමයටපත් වෙන අප්‍රමාණ දුකකටම හේතු සකස් කරලා දෙන අවසානයේ මම මගේ කියලා ගන්න සාරයක් නැති අසාර ධර්මයක් පමණයි කියලා දකින්න. අනරූපේ. අනරූපේ අතහාර්ථය දකින්නවා දැන්. දැන් මොකද වෙන්නේ? අවිජ්ජා නිරෝධෝ රූප නිරෝධෝති. එහෙනම් අන්න අවිජ්ජා දුරු වෙලා යනවා. කාමී ආස්වාදයේ දුකයි කියලා දකිනකොටම චතුරාර්ය සත්‍ය අවබෝධ වෙනකොටම සක්කාය දිට්ඨිය දුරු වෙලා ගිහිල්ලා අනරූපේ ගැන තියෙන දෘෂ්ටියෙන් සකස් වෙච්ච චන්දරාගේ නිරුද්ධ වෙලා යනවා. ඒකට කියනවා සක්කාය දිට්ඨිය කියන සංයෝජනේ පහ වුණා කියලා. ඔන්න ඔය විදිහට. ඊට පස්සේ දැන් මොකද වෙන්නේ? තව දුරටත් ඊට සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරමාසාදී මේ ත්‍රිවිධ සංයෝජනම මේ පහත් උපතක් සකස් කරපු දුගතියටම රැගෙන ගිය මේ භයානක සංයෝජන තුන දුරු කරලා දාන. මෙන්න මේ සංයෝජන තුන දුරු වුණාට පස්සේ පිරිසිදු හිතේ මහා සාන්තියක් සැනසීමක් හට ගන්නවා. අසසිල්ලක් හට ගන්නවා. මෙන්න මේ අසසිල්ල ශාන්තියක් දැකීමෙන් මගවර්ණ ශ්‍රාවකයා තුළ දැන් ප්‍රමාණිකූලව අවිද්‍යාව දුරු වෙනවා, තණ්හාව දුරු වෙනවා. එහෙනම් අවිද්‍යාවෙන් තණ්හාවෙන් සොයන රූප දැන් අවසන් වෙලා යනවා. දැන් ඔබ තුළින්ම දකින්න මේ ධර්මයේ. දැන් පෙර මේ අමා ධර්මයේ අසවබෝධ කරගන්නට මත්තෙන් මේ අවිද්‍යාව හේතු කරගෙන, තණ්හාව හේතු කරගෙන මොනතරම් රූප ගවේෂණයක් සිද්ධ වුණා. කොච්චර රූප අතර සැරිසරුවාද? කොච්චර රූප සොයමින් ගියාද? කොච්චර ඇහෙන් රූප සෙව්වද? කොච්චර කණින් කොච්චර ඇහෙන් වර්ණ රූප සෙව්වද? කොච්චර කණින් ශබ්ද රූප සෙව්වද? කොච්චර නාසයෙන් ගන්ධ රූප සෙව්වද? කොච්චර දිවෙන් රස රූප සෙව්වද? කොච්චර කයින් පොට්ටබ් රූප සෙව්වද? කොච්චර කය මනසින් ධම්ම රූප සෙව්වද? තවත් සුද්ධ සිංහලෙන් කොච්චර ඇහෙන් රූප, කොච්චර කණින් ශබ්ද, කොච්චර නාසයෙන් ගන්ධ, කොච්චර දිවෙන් රස, කොච්චර කයින් කොච්චර ස්පර්ශ, කොච්චර මානසින් කොච්චර අදහස් හෙව්වද? ඔය ඔය ජීවත් වුණා. ඒකට තමයි ජීවිතය කියලා ලේබල් එකක් දාගත්තේ. ජීවත් වෙනවා කියලා කිව්වා මෙන්න මේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම සොයා. මොන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්මද? අන්නර සංකල්පිත රාගය තුළ පවතින රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම. ඒ කියන්නේ එකිනෙකාගේ සංකල්ප ලෝකයේ තුල තියෙන රූප හොයන්නේ. එකිනෙකා හොයන්නේ හැමෝම හොයන්නේ එකම රූපයක් නෙවෙයි. තම තමන්ගේ සංකල්පිත ලෝකයේ තුල පවතින රූප හොයනවා, ශබ්ද හොයනවා, ගන්ධ හොයනවා, රස හොයනවා, පොට්ටබ්බ හොයනවා, ධම්ම හොයනවා. මෙන්න මේ සංකල්පිත රාගයෙන් සකස් වෙලා සංකල්පිත රාගයෙන් බැඳිලා තියෙන සංකල්පිත ලෝකයේ තුල සකස් වෙලා තියෙන මෙන්න මේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම ස්පර්ශ කිරීම සැපයි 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 කියන මුලාව නිසා ස්පර්ශ ප්‍රත්‍යයෙන් මොකද්ද සිද්ධ වෙන්නේ කියලා දන්නේ නැතුව පටිසමුපාදය කියන ධර්මය කුමක්ද කියලා තේරුම් ගන්න නැතුව පෘථග්ජන ජීවිතයක් ගත කරන මේ මිනිස්සයා හැමතිස්සෙම ඒ අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් මෙහෙවන්න පටන් ගන්නවා. එහෙනම් එයා හැමතිස්සෙම අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් එයා ඒ රූප සෙව්වා. සොයන. දැන් මේ අවිද්‍යාව තෘෂ්ණාව නිරුද්ධ වෙනවා. දැන් මොකද වෙන්නේ? මෙන්න මේ රූප සොයන ස්වභාවය එන්න එන්න නිරුද්ධ වෙන ආකාරය පේනවා. ඔක සමාජ සම්මුතියක අපි සුද්ධ සිංහලෙන් ව්‍යවහාරිකව කිව්වොත් සමහරු කියනවා දැන් නම් මට කලින් මගේ රූප බලන් ඌමනාවක් නැහැ, සද්ධාන් ඌමනාවක් නැහැ. මං කලින් හරියට චිත්‍රපටි බලපු කෙනෙක්. මං කලින් හරියට ඔය වීඩියෝ දර්ශන බලපු කෙනෙක්. දැන් නම් මට එකක්වත් බලන්න හිතෙන්නේ නැහැ. මං කලින් හරියට ශබ්ද අහපු කෙනෙක්, සංගීතය අහපු කෙනෙක්. මං හරියට ආසය කළේ සංගීතයට, මම සංගීතය ප්‍රගුණ කරලා තියෙනවා. මට සංගීත භාණ්ඩ වාදනය කරන්නත් පුළුවන්. මගේ ගෙදර සංගීත භාණ්ඩයක් තියෙනවා. ඒවට දැන් නම් මට නිකමටවත් සින්දු අහන්න හිතෙන්නේ නැහැ. ඒ සංගීත භාණ්ඩ වාදනය කරන්න හිතෙන්නේ නැහැ.
නාදයේ කෙරෙහි තියෙන චන්ද රාගේ දුරු වෙලා සංකල්පිත රාගේ දුරු වෙලා දැන් පේන්න තරම් තියෙන රූපේ ඇති ආස්වාදයක් නැහැ හේතුඵල වශයෙන් රාගෙන් ස්පර්ශ වෙන තුරු විතරයි රූපේ සැපයි කියලා පේන්නේ එහෙනම් කිසිම රූපයක සැප කියලා නිට්ටාවක් නැහැ ඒ රූපේ සැපක් පිළිහිදලා තියෙනව නෙවෙයි ඒ රූපයෙන් සැපයක් දැනුනේ රාග ස්පර්ශ හේතු කරගෙන යන දිවසේ නුවණින් දකින්කොට ඒ යථාර්ථයේ නුවණින් දිගින් දිගට දකින් වාසය කරනකොට අන්න ඒ හිතට රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම සොයන්න කියන උමනාව නැති වෙලා යනවා එහෙනම් අන්නකෝ අවිජ්ජා නිරෝධෝ රූප නිරෝධා අවිජ්ජා නිරෝධා රූප නිරෝධෝති ඊළඟට තණ්හා නිරෝධා රූප නිරෝධෝති එහෙනම් කාම ආස්වාදයේ සැපයි කියන මෙන්න මේ අවිජ්ජා දුරු වෙනකොට කාමයේ ආස්වාදයේ සැපයි කියන එක තමයි අවිජ්ජාව කාමයේ ආස්වාදයේ කෙරෙහි තියෙන ඇල්ම තමයි ආදරය තමයි ආසාව තමයි තණ්හා ප්‍රේමය තමයි තණ්හා ස්නේහය තමයි තණ්හාව එහෙනම් කාමයේ ආස්වාදයේ සැපයි කියන අවිජ්ජාව කාමයේ ආස්වාදයේ කෙරෙහි තියෙන ඇල්ම නොහොත් තණ්හාව දුර වෙනකොට ඒ අවිජ්ජාව තණ්හා නිසා සමුදේ වෙච්ච සියලු රූපත් නිරුද්ධ වෙලා යනවා ඒ නිසා කෝ අවිජ්ජා නිරෝධා උප නිරෝධෝති තණ්හා නිරෝධා රූප නිරෝධෝති එහෙනම් දැන් ඔබේ ජීවිතෙන්න ඔබට ඒ Nirodha අත්දකින්න පුළුවන්. ඒ Nirodha ඔබ තුලින් අත්දකින්නවා නම් අන්න එපමණකට ඔබ දැන් නිවිලා. අන Nirodhe. Nirodho Nibbana. එහෙනම් එපමණකින් ඔබට දැන් මොකක්ද ඇති වෙලා තියෙන්නේ? විවේකයක් ඇති වෙලා. දැන් බලන්න මේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම හඹායන් තුරු. පොළොසාකාරික අතීත වර්තමාන ළඟ දුර හේන ප්‍රණී අතීත වර්තමාන අනාගත ළඟ දුර හේන ප්‍රණීත උලාරික සුකුම අභ්‍යන්තර බාහිර වශයෙන් 11 ආකාරයකින් මේ රූප සොයමින් මේ ගත කරන ජීවිතය ඇතුලේ මොනතරම් වෙහෙසක්ද තියෙන්නේ ඇහැට විවේකයක් නැහැ කනට විවේකයක් නැහැ නාසයට විවේකයක් නැහැ දිවට විවේකයක් නැහැ කයට විවේකයක් නැහැ මනසට විවේකයක් නැහැ ජීවිතයට විවේකයක් නැහැ මුළු ජීවිතේම අවිවේකයි විවේක නිශ්චිත භාවයක් ඇත්තේම නැහැ ඉතින් මේ කායන්ට විවේකයක් නැත්නම් චිත්තයන්ට කොයින්ද විවේකයක් කියන්නේ චිත්ත විවේකයක් නැහැ කාය විවේකයක් නැහැ චිත්ත විවේකයක් නැහැ කියන්නේ මේ කායන් මේ කිව්ව චක්කෝ කාය සෝත කාය ධාන කාය ජීවා කාය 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 මනෝ කාය රූප කාය ශබ්ද කාය ගන්ධ කාය රස කාය පොට්ටබ්බ කාය ධම්ම කාය කාය වශයෙන් ගත්තොත් මේ 12 ආකාර වූ නාම රූප කාය මෙන්න මේ නාම රූප කායන් ක්‍රියාත්මක වෙන තුරු ඒ නාම රූප කායන් හේතු කරගෙන ස්පර්ශ ප්‍රත්‍යයෙන් හට ගන්නා වූ විඥාන තුල එහෙම නැත්නම් ඉසිත් තුල කොයින්ද සැනසීම එතරම් තියෙන්නේ දුකමයි ගින්දරමයි අවිවේකයමයි එහෙනම් චිත්ත විවේකයක් නැහැ සමාධියක් කොයින්ද නීවරණ කොට නැගෙන සිතක කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුච්ච විචිකිච්ඡා කියන නිවන් පහෙන් එකක් හරි හැම තිස්සෙම නැగిලා තියෙනවා. ඒ හිතේ කොයින්ද සමාධිය? එහෙනම් සමාධිය තියෙන්නේ කොතනද? මෙන්න මේ කියන නිවර්ණ පහ වෙච්ච තැන. එහෙනම් අර නෝනින් දකින්න ඕන නිවර්ණ පහ වෙච්ච තැන සමාධිය පවතිනවා. මේ කාමයේ ආස්වාදයේ පසු හම්බා යන සිතකට ඒ සමාධිය වෙන්නේ නැහැ. එහෙනම් චිත්ත විවේකයක් නැහැ පුද්ගලයාට. ඊළඟට උපදී විවේකයක් නැහැ. උපදී විවේකයේ කිව්වේ මේ උපাদ্রව. එහෙම නැත්නම් මේ සංසාර කෙලෙස් නිසා ඇතිවන්නා වූ මේ සියලුම වියසක්. මේ උපාදාන හේතුවෙන් සකස් වන දුක. උපදී විවේකය කියලා කිව්වේ මේ උපাদ্রව නැහැ. කාමයේ නිසා බය හටගන්නේ, ශෝකය හටගන්නේ ඒ උපাদ্রව. මෙන්න මේ උපাদ্রව නැහැ දැන් කාමෙන් බය කාමෙන් වෙන් වෙච්ච කෙනාට. එහෙනම් අනු උපදී විවේකයේ හිමි බුද්ධ ශ්‍රාවකයාට අන්න අර ආස්වාදයේ කාමයේ සැපයි කියලා මුලාව තුල ජීවත් වෙන ඒ අඥාන පුද්ගලයාට අනේ උපදි විවේකයක් නැහැ. එහෙනම් එයාට කාය විවේකයක් නැහැ, චිත්ත විවේකයක් නැහැ, උපදි විවේකයක් නැහැ. මොනතරම් අවිවේකී ජීවිතේ. නමුත් දැන් බලන්න මේ ධර්මය අහලා අවබෝධ කරගෙන මේ මඟ වඩනකොට දැන් සියල්ල අවබෝධ වෙලා දැන් තම තම දැනපමණින් දැන් වැටහෙනවා මේ සියලු සියල් අනිත්‍ය බව දුක්ඛ බව අනත් බව අසුභ බව ඇහත් අනිත්‍ය බව එවන් උපසංගති කනනාසය දිව ශරීරය මනස අනිත්‍ය බව ඒ වගේම දුක්ඛ බව අනත් බව ඒ වගේම රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ සියල්ලත් අනිත්‍ය බව දුක්ඛ බව අනත් බව අසුභ බව අනිත්‍ය දුක්ඛ අනත් අසුභ බව සියල්ල
එනං අන්නේ අනුසාරයෙන් පේන ගත්තාම ධර්මයේ දැන් මොකද වෙන්නේ? තණ්හාව අවිද්‍යාව ෂේ වෙන්න පටන් ගන්නවා, තණ්හාව ෂේ වෙන්න පටන් ගන්නවා. ඒ නිසා අවිද්‍යාවෙන් තෘෂ්ණාවෙන් සමුදේ වෙච්ච යම් රූපයක් ඇද්දී සියලු රූප නිරුද්ධ වෙනවා. ඒ කියන්නේ ඒ සියල්ල හට නොගන්න තත්ත්වයටපත් වෙනවා. එනං අන්න මගවඩන ශ්‍රාවකෙක් වශයෙන් ඔබ අන්නේ විහිස දුරු කරගෙන දැන් නිදහස විවේකයේ අත්දී දිනවා. ඒ විවේකයේ තමයි ඔබේ වචන වලින් ඔබ නන්න ආකාරයෙන් ප්‍රකාශිත පත් කරන්නේ. දැන් නම් කලින් වගේ මෙහෙම නෑ, අරිහෙම නෑ නැති වශයෙන්. එහෙනම් අන්න මගවඩන ශ්‍රාවකෙක් වශයෙන් ඔබට ඒ තව එක හේතුවක් නිරුද්ධ කරගන්න බෑ. ඊළඟට මුණ ගැහෙන හේතුව නිරුද්ධ කරගන්න බෑ. ඒකෙන් භාගයක් නිරුද්ධ වෙන්නේ. ඒ හේතුව පූර්ණ වශයෙන් නිරුද්ධ වෙන්නේ නෑ. දැන් මගවඩද්දී වුණත් ඉතින් අරියත් පරේට පත් වෙනකන් අවිජ්ජාවයි තණ්හාවයි සම්පූර්ණ වශයෙන්ම නිරුද්ධ වෙන්නේ නෑ. ඒ නිසා යම් මට්ටමකට නිරුද්ධ වුණාද ඒ මට්ටමට රූප නිරුද්ධයි. යම් මට්ටමකට ඒ අවිජ්ජාව තණ්හාව සමුදේ වෙනවාද ඒ මට්ටමට රූප සමුදේයි. ඒක දකින්න ඕන. එහෙනම් අවිජ්ජාවයි තණ්හාවයි සමුච්ඡේද වශයෙන්ම සහ මුලින්ම වගේ පරිපස්සදී නිසාන්නේ කියන්නේ මාර්ග ඵලයට පත් වෙන මොහොත. මාර්ග ඵලයට පත් නොවෙන තාක්කල් වුණත් සෑහෙන දීර්ඝ කාලයක් තිස්සේ ඒ විඥාන නැගෙන්නතු තියෙන්න පුළුවන්. එහෙනම් ඒ කාලය තුලත් එහෙනම් මහා නිදහසක් අත්දකින්න වෙහසක් දුරු කරගෙන ජීවත් වෙනවා. එහෙනම් බලන්න, එහෙනම් අවිද්‍යාවෙන් තණ්හාවෙන් නිදහසලා වාසය කරන්න පුළුවන් යම් තාක් දුරකට. නමුත් කර්මයෙන් නිදහස් වෙන්න බෑ. මග වඩද්දී පුරාණ කර්ම ප්‍රත්‍යයෙන් එන්නා වූ නියත කර්ම කොටාසයක් තියෙනවා පස්චිම් භවිකයක් නා. ඒ කියන්නේ අවසාන භවය නම් මේ දේහය, අවසාන දේහය නම් මේ දරාගෙන ඉන්නේ. එහෙනම් මේ දේහය සම්බන්ධයෙන් ක්‍රියාත්මක වන නියත කර්ම කොටාසයක් තියෙනවා සම්මා සම්බුදු පියාණන් වහන්සේටත් උබ්බේ පිලෝතික කර්ම වශයෙන් ඒවා ක්‍රියාත්මක වුණා. ඒ ඇරෙන්න සාමාන්‍ය පුද්ගලයෙක්ටත් අඩුවෙඩි වශයෙන් ඒ කර්ම විපාක බලපානවා ජීවිතේ ඒ ඒ සමානතර අනන්තර අනුව. ඉතින් එහෙමනම් මගවඩන ශ්‍රාවකයාට මෙන්න මේ කර්මයේ එක කොටසක් නිරුද්ධ කරගන්න පුළුවන් නව කර්ම. ඒ මගවඩන ශ්‍රාවකයාටත් මෙන්න මේ පුරාණ කර්මයෙන් සමුදේ වන රූප නිරුද්ධ කරගන්න බෑ. එහෙනම් කම්ම නිරෝධෝ කම්ම නිරෝධා රූප නිරෝධෝති. එහෙනම් දකින්න ඕන සේක පුද්ගලයෙක් වශයෙන් මගවඩනකම් නිරුද්ධ මොන කර්මද? අන්නර පුරා මේ නව කර්මයෙන් ජනිත වෙච්ච රූප විතරයි. පුරාණ කර්මෙන් ජනිත රූප තාමත් ඉතුරු. එහෙනම් ඊළඟට එතකොට කියවන්න කම්ම නිරෝධා රූප නිරෝධෝති. එහෙනම් දැන් දැනගන්න ඕන ඔබ වැටහෙන ඔබට මොන කර්මද නිරුද්ධ රහත් වුණත් පුරාණ කර්ම නිරුද්ධ වෙන්නේ නැහැ. පුරාණ කර්ම අවසන් වෙනවා, ක්ෂය වෙන මොහොතක් වෙනවා, කම්මක්ඛය ඒ පරිනිර්වාණයට පත් වෙන මොහොත. එදාට අවසන්. එහෙනම් කම්ම නිරෝධා රූප නිරෝධෝති. ඊළඟට ආහාර නිරෝධා රූප නිරෝධෝති. මෙන්න මේ කිව්ව සතර ආහාරය. සතර ආහාරය කුමක්ද? මේ රූපේට ප්‍රත්‍යවන කබලින්කාර ආහාරය. ඊළඟට විඥාණයට ප්‍රත්‍යවන මනෝ සංචේතන ආහාරය. ඊළඟට වේදනා සංඥා සංකාරයන්ට ආහාර වන ස්පර්ශ ආහාරය. වේදනා සංඥා සංකාරයන්ට වේදනා සංඥා සංකාරයන්ට ප්‍රත්‍යවන විඤ්ඤා ස්පර්ශ ආහාරය. ඊළඟට නාම රූපයන්ට ආහාර වන විඤ්ඤාණ ආහාරය කියන මේ සතර ආහාරය නිරුද්ධ වුණාන සුද්ධ සිංහලෙම කිව්වොත් මෙන්න මේ කියන කබලින්කාර ආහාරය, මනෝ සංචේතන ආහාරය, ස්පර්ශ ආහාරය, විඤ්ඤාණ ආහාරය මෙන්න මේ කියන ආකාර හතරෙන් ආස්වාදයක් භුක්ති විඳින්න නිසායි තණ්හා නිදාන වශයෙන් මේ හතර පවතින්නේ. තණ්හාව නිදාන කරගෙන මේ හතර පවතින්නේ. එහෙනම් මෙන්න මේ ආස්වාදයේ කෙරෙහි තියෙන චන්දරාගය දුරු වෙලා යනකොට කබලින්කාර ආහාරයත් දුරු වෙලා යනවා. විපාක වශයෙන් කායට ගන්න ආහාරය විතරක් ඉතුරු වෙනවා. රූපේ සඳහා ගන්න ආහාරයක් නෙවෙයි, කාය පිණිස ගන්න ආහාරය. මනෝ සංචේතන ආහාරයත් නිරුද්ධ, ස්පර්ශ ආහාරයත් නිරුද්ධ, විඥානයත් වෙනවා. සතරාකාරීම ආහාර නිරුද්ධ වුණාම තවදුරටත් මේ අත්භවය පෝෂණය කරගන්න මාර්ගයට නොහැකියාවක් ඇති.
මාරයාගේ ආමිස තමයි නැමැත්තේ මාරාමිස තෝති ආස්වාදයේ මාරාමිස තෝති කියලා හඳුන්වන්නේ ඒකයි ආස්වාදයේ මාරයාගේ ආහාරයයි එහෙනම් මේ ආස්වාදයේ මාරයාගේ ආහාරය කියන්නේ ආස්වාදයේ කන්න කොටගෙනයි මාරයා ආහාර ලබන්නේ එහෙනම් අන්න ආස්වාදයෙන් නිදහස් වෙනකොට මොකද වෙන්නේ සතර ආහාරය නිරුද්ධ වෙනවා සතර ආහාරය නිරුද්ධ වුණා කියන්නේ ඒ ඇසුරෙන් යම් කිසි රූපයක් සමුදේ වුණාද ඒ සියලු රූප නිරුද්ධයි එහෙනම් ආහාර නිරෝධ රූප නිරෝධ ආහාර නිරෝධ රූප නිරෝධෝති ආහාර නිරුද්ධ වුණාම රූපයක් නිරුද්ධ වෙනවා රූප කිව්වාම එකක් නිරුද්ධ ඔබ දන්නවා දැන් සියලු රූප කිය සියලු නාම රූප මේ කියන්නේ සියලු නාම රූප සියලු රූප රූප තියෙනවා නාම රූප තියෙනවා ඉතින් මේ සියලුම ආකාරයේ නාම රූප පොදුවේ ගත්තාම තමයි නිරුද්ධ වෙන්නේ ඒව රූප රූප සහ නාම රූප වශයෙන් දෙආකාරයකට පෙන්වන්න පුළුවන් ඒ දෙආකාරයෙන්ම රූප නිරුද්ධ වෙනවා එහෙනම් අන්න පින්වතුනි සතර ආහාරය නිරුද්ධ වුණාම දැන් රූප සියල්ල නිරුද්ධයි ආහාර නිරෝධා රූප නිරෝධෝති ඊළඟට අවසන් එක විපරිණාම ලක්ෂණා රූප නිරෝධෝති අන්න තව වැඩගත් දහම් කාරණාව මතු කරන්න ඕන තැනක් දැන් මේ නිබ්බත්‍ය සහ විපරිණාමය කියන එක අර්ථකථනය කරද්දී සමහර විට වැරදි ආකාරයෙන්ුත් අර්ථකථනය වෙන්න පුළුවන් ඒ කොහොමද නිබ්බත්‍ය කියලා කියන්නේ කන්දක් උඩට නගිනවා වගේ ලක්ෂණ විපරිණාමය කියලා කියන්නේ කන්ද මුදුනේ සිට බහිනවා පහළට බහිනවා කියන ලක්ෂණ කන්ද නගින ලක්ෂණය නිබ්බත්‍ය කන්ද බහින ලක්ෂණය විපරිණාමය ඔහොමත් විග්‍රහ කරන්න පුළුවන් ඕක වැරදි නිබ්බත්‍ය විපරිණාමය කියන්නේ එහෙම එකක් නෙවෙයි. නිබ්බත්‍ය විපරිණාමය ඔය විදිහට විග්‍රහ කරනොත් එහෙම සම්පූර්ණ මහා වරදක් කරගන්න එහෙම උනොත් විපරිණාමය කියන එක ජීවිතේ මැදකින් පස්සේ සිද්ධ වෙන දෙයක් කියලා වැරදි අර්ථකථනයකට යොමු වෙනවා. එහෙනම් එදාට විපරිණාමය දුක දකින්න වෙන්නේ කවදා ඉඳලා? එහෙම පණවන්න තැනකුත් නැහැ. එහෙනම් කියන්නේ මැදියෙන් පස්සේ තමයි විපරිණාම දුකේ තියෙන්නේ කියලා. එම් මේ අර නගින කලාව බහින කලාව කිව්වා වගේ එහෙම ගන්න නෙමෙයි මේ නිබ්බත්‍ය සහ විපරිණාමය කියන්නේ. එහෙම ගන්න නෙමෙයි. නිබ්බත්‍ය විපරිණාමය කියන්නේ එකම කාසියක දෙපැත්තක්. නිබ්බත්‍යයි විපරිණාමයයි එකටමයි පවතින. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ ලෝක සත්‍යය චන්දරාගෙන් මත් වෙලින්න නිසා හැමතිස්සෙම ලෝක සත්‍යයට මේ නිබ්බත්‍ය පේනවා විපරිණාමය පේන්නේ නැහැ. එතකොට මේ විපරිණාමය කියලා කියන්නේ ඇහැට පේන විපරිණාමය නෙවෙයි ප්‍රඥාවෙන් දකින විපරිණාමය. ඇහැට පේන විපරිණාමය දකින්න නම් ඉතින් අර කිව්වා වගේ අවුරුදු 50ක් 60ක් වෙනකන් ඉන්න ඕන. එතකොට අපි පේනවා මේ පංච උපාදානස්කන්ධේ විපරිණාමයට පත් වෙලා යන බව. අන්න එතකොට සබ්බෙහි මේ පිහි මනාපිහි නානා භව විනා භවති කියලා විපරිණාම දුක්ඛතා හට ගන්නවා ඇහෙන් දකින්න විපරිණාමයේ තුළදී ප්‍රඥායෙන් විපරිණාමයේ දැකනන් දුකක් හටගන්නේ සැපේටපත් වෙනවා මිස එහෙනම් ප්‍රඥායෙන් මේ විපරිණාමයේ දකින්නේ එහෙනම් එදාට මොකද වෙන්නේ වැරදි තැනකට විපරිණාමයේ පනවන එහෙනම් විපරිණාමය කියලා කියන්නේ ජීවිතේ මැදක් දොර ගියාම තරුණ වියක්වා ඉක්මවලා ගියාට පස්සේ ජීවිතේ අර ක්‍රමානුකූල වයසට මහලු විය කරා ගමන් කරන ස්වභාවයෙන් මේ විපරිණාමී කියන්නේ. ඒකත් විපරිණාමී කොටසක් තමයි. විපරිණාමී කියලා කියන්නේ ඒක ඇවිල්ලා මේ ජරායම කොටසක් තමයි විපරිණාමී කොටසක් තමයි මහලු වෙන එක. විපරිණාමී කියලා කියන්නේ විනාශය කරා පරිවර්තනය විනාශය කරා පරිවර්තනය වෙලා යනවා. එහෙනම් විනාශය කරා පරිවර්තනය වෙනවාම ඒකත් ගැඹුරු දකින්න පුළුවන් කම තියෙනවා. දැන් අපි මෙහෙම උදාහරණයක් ගමු. බේබදු මිනිසෙක් ඉන්නවා. බේබදු මිනිසයා පාපී මිත්‍රයන් ඇසුරු කරමින් මත්පැන් බොන්න පුරුදු වෙලා ඉන්නවා. දැන් මේ පාපී පුද්ගලයන් ඇසුරේ මේ පුද්ගලයා කටයුතු කරනකොට බලන් ඉන්න අය කියනවා අපෝයි අර මිනිහා අර පව්කාරයොත් එක්ක විනාශය කරාම ගමන් කරනවා කියලා. දැන් ඉතින් කාරණා දෙකක් අපිට විද්‍යමානයි. දැන් අර පෞකාරයොත් එක්ක අර පුද්ගලයා විනාශය කරාම ගමන් කරනවා.
පෞකාරය ඇසුරු කළොත් ඇසුරු කළොත් අසත්පුරුෂය ඇසුරු කළොත් විනාශය කරාම ගමන් කරන්න සිද්ධ වෙනවා. ජීවිතය විනාශය කර ගමන් කරනවා. මම කියනවා ගොඩක් වෙලාවට මාත්‍රාව්‍යයත් එක්ක හෙරොයින් බොනවා, කුඩු ගහනවා ජීවිතේම විනාශය කරා පරිවර්තන වෙනවා. විනාශය කර ගමන් කරනවා දැන්. දැන් ඔහොම කියන සමාජය හඳුන්වන කොටත් කියනවා විනාශ තරුණ පරපුර විනාශය කර ගමන් කරමින් ඉන්නේ කියලා. දැන් ඒක මොන විනාශයද? අන්න එකක් නොනින් දකින්න ඕන. දැන් මේ විනාශය කිව්වහම ආකාර දෙකකට දෙන විනාශයක් දකින්න පුළුවන්කම තියෙනවා. එකක් තමයි මේ පදාර්ථ රූපී විනාශය. ඊළඟට තමයි ඊළඟ එක තමයි මේ ජරා ජාති ජරා මරණ කියන විනාශය. ඒ කියන්නේ පදාර්ථ රූපයක් විනාශ වෙනවා ක්ෂය ධර්මයන්ට අනුකූලව යම් මරණයක. එහෙම මරණයෙන් කෙලවර වුණා නම් රූපය ප්‍රශ්නයක් නෑ. එහෙනම් ඒක දුකක් බවට පරිවර්තන වෙන්නේ මක් නිසාද? රූපය විනාශ වෙලා නතර වෙන්නේ නෑ. විනාශයක් අත් කරලා දීලා නතර වෙන්නේ. එහෙනම් රහතන් වහන්සේට අන්නේ විපරිණාමයෙන් අන්නර විනාශයක් අත් කරලා දෙනවා කියන විපරිණාමයෙන්. එහෙම නැත්නම් විනාශය කරා පරිවර්තන වීම උන්වහන්සේ තුල දකින්නේ නෑ. උන්වහන්සේ තුල තියෙන, ඒ කියන්නේ ඒ ලක්ෂණයේ තියෙන්නේ අන්නර අවිජ්ජා තණ්හා තියෙනකන් විතරයි. අපි මේ ඉස්සරහත් ඒ ගැන විග්‍රහ කරලා දිනු අනිත්‍ය ලක්ෂණ යටතේ විනාශයක් අත්තර දෙමින් විනාශය කරා පරිවර්තන වෙන ලක්ෂණ. දැන් ඇහැ කියන්නේ එහෙම එකක්. ඇහැ විපරිණාමී වස්තුවක් කියුවේ ඒකයි. ඇහැ විපරිණාමී වස්තුවක් වහම ගන්න එපා මෙලොව වශයෙන් මේ ඇහැ විනාශය කරා පරිවර්තන වෙලා මරණයටපත් වෙනවා. ඒකටයි මේ විපරිණාමී කියන්නේ. ඒක විතරක් නෙවෙයි. විනාශය කරා පරිවර්තන වෙන මේ ඇහෙන් ආස්වාදයන් විඳින්න යන නිසා දැන් මොකද වෙන්නේ? මේ ඇහැ මෙලොවසිනුත් දුකක් කරාම ගමන් කරනවා. පරලොවසිනුත් මේ ඇහැ නිසා දුක උදා වෙනවා. එහෙනම් මේ ඇහැ කියන්නේ තනිකරම විනාශයක්. එහෙනම් මේ ඇහැ විනාශකාරී ධර්මයක්. විපරිණාමීය ධර්මයක්. විනාශය කරා රැගෙන යන ධර්මයක් නෙමෙයි. මෙලොවසිනුත් ඇහැ විනාශල යනවා. පරලොවසිනුත් විනාශකාරී ඇහැක් උදා කළ දීලා පරලොවත් විනාශයක් උදා කළ දෙනවා. විනාශ වෙමින් විනාශ වෙනවා බෝම්බයක් වගේ. විනාශකාරී ලක්ෂණය විනාශ කරමින් විනාශ වෙලා මරාගෙන මැරෙනවා වගේ. එහෙනම් අන්න රහතන් වහන්සේට උතනින් අර පල්ලෝ විනාශය කරා යන ලක්ෂණය අවසන් වෙනවා. මෙලොව වශයෙන් විනාශය කරා රූපය ගිහිල්ලා අවසන් වෙන ලක්ෂණ විතරක් ඉතුරු වෙනවා. නිසා රහතන් වහන්සේ කියන ඒ පංච උපාදානස්කන්ධය තුල විපාක පංච උපාදානස්කන්ධය තුල යම් රූප ස්කන්ධයක් පවතින නම් ඒ සියලු රූප විපරිණාමයෙන් මරණයත් එක්කම කෙලවර වෙලා අවසන් වෙලා එතනින් එහාට නැවත විපරිණාමයක් ආකාශ වෙන්නේ නැහැ. හැබැයි සාමාන්‍ය සත්‍යයට මරණයෙන් කෙලවර වෙන්නේ නැහැ මේ විනාශය. මරණයෙන් එහා පැත්තට මේ විනාශය ආවත් කාලීන වෙනවා. එහෙනම් අන්න රහත් උනත් මෙන්න මේ විපරිණාම කියන ලක්ෂණය දුරු කරගන්න බැහැ. විපරිණාමය අන්නර විපරිණාමීය ධර්ම කියන කොටස විතරයි දුරු කරගන්න පුළුවන්කම තියෙන්නේ. විපරිණාමීය ලක්ෂණයෙන් අත මිදෙන්න බෑ. විපරිණාමීය ධර්මයෙන් අත මිදෙන්න පුළුවන්. අන්න ඒක තෝරගන්න. විපරිණාමීය ධර්මයේ තමයි ආස්වාද. විපරිණාමීය ධර්ම එහැකරන ආසය දිය ශරීරය මනස රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම සියලු විඥාන සියලු සංපාස සියලු සංපජ්ජා වේදනා මේ සියල්ල විපරිණාමීය ධර්ම. මෙන්න මේ විපරිණාමීය ධර්මයන්ගෙන් නිදහස් වෙන්න පුළුවන්. විපරිණාමීය ලක්ෂණයෙන් නිදහස් වෙන්න බෑ රහත් වෙන. විපරිණාමීය ලක්ෂණුත් නිදහස් වෙන්නේ පරිනිර්වාණ පත් වෙන මොහොතේ. එහෙනම් නුවණින් දකින්න දැන් පැහැදිලි කරමින් ඉන්නේ. එතකොට මෙන්න මේ නිබ්බත්‍ය විපරිණාමය. එහෙනම් විපරිණාමය කියලා කියන්නේ දැන් නිබ්බත්‍ය කියලා කියන්නේ සමුදේ වෙලා වැඩෙන ලක්ෂණ. ඉපදෙලා හටගෙන හටගන්න සාන්තතික වශයෙන් වැඩෙන ලක්ෂණය. සාන්තති වශයෙන් වැඩෙන ලක්ෂණය. එහෙනම් අනේක නුවණින් දකින්න ඕන. එහෙනම් ඒ සමගම තමයි විපරිණාමයේ පවතින. අර ඉතිසලක එකම කාචික දෙපැත්ත වගේ. එහෙම නැතුව දැන් අපි ගමු කුඩා දරුවෙක්. මේ ලෝකෙට කුඩා දරුවෙක් උපදින. මේ උපදින කුඩා දරුවා මේ දරුවා විපරිණාමයට පත් වෙන අවුරුදු 50න් ඇතුළත පස්සේ කියලා ගුවම හරියනවා.
විපරිණාමයට පත් වෙන්නේ ඉපදිච්ච මොහොතේ ඉඳලා පිරිසිද ගත්ත මොහොතේ ඉඳලා විනාශය කරා ගමන් කරමින් ඉන්නේ අවසානි මරණයයි එහි සම්දිස්ථානය නැත්නම් එහි පරිසමාප්ති වෙන්නේ යම් කිසි ආකාරයකින් එහෙනම් අර මෞකුසේ ඔක්කාන්ති වෙච්ච වෙලාව ඉඳලම විනාශය කරායි පරිවර්තනය අපි දන්නේ නැත්තේ මොකද්ද මේ විනාශ වෙන මොහොත මොකද්ද සම්පූර්ණ විනාශය කරා ඇදිලා ගිහිල්ලා විනාශ වෙලා යන මොහොත දන්නේ නැහැ ඒ නිසා අපි හිතන විපරිණාමය කියන එක ජීවිතේ අවසාන කාලේ කියන එකක් කියලා ජීවිතේ අවසාන කාලය කියන්නේ කොයි කාලේ ඇයි මෞකුසේ ඉපදිච්ච ගම නැත්නම් මෞකුසේ ඔක්කාන්ති වෙච්ච ගම මිය යන සත්‍යව නැහැ මෞකුසේ ඔක්කාන්ති වෙලා සතිය දෙකක් යනකොට දක්ෂා වෙන සතුන් නැද්ද මෞකුසේ ඉපදිලා ඔක්කාන්ති වෙලා මාස යනකොට මිය යන කලල නැද්ද ඉපදිලා මාස දෙකක් තුනක් හතරක් පහක් හයක් හතක් අටක් නවයක් දහයක් වෙලා උපදින්න ආසන්නේ මිය යන සත්වෝ නැද්ද ඒ කියන්නේ මෞකුසෙන් ප්‍රසූත වෙන්නට කලින් මිය යන සත්වෝ නැද්ද ප්‍රසූත වෙන මොහොතේ මිය යන සත්වෝ නැද්ද ප්‍රසූත වෙලා මොහොතකින් මිය යන සත්වෝ නැද්ද ප්‍රසූත වෙලා දවස් දෙකක් තුනක් හතරක් පහක් හයක් ගත වෙලා මිය යන සත්වෝ නැද්ද ඔහොම බලාගෙන යන්නේ එතකොට ඔබට පෙනෙයි ඔක්කාන්ති වෙච්ච නිමේෂේ ඉඳලා අපි පරවන නම් අවුරුදු 120ක් කියලා ආයු කාලය එහෙනම් ඔය අවුරුදු 120ක් කියන ආයු කාලය දක්වාම ඕනෑම මොහොතක අවසානය සිද්ධ වෙන්න පුළුවන් ඒ පංච උපාදානස්කන්ධය අවසානය කියන තාවකාලික අවසානය මරණය එහෙනම් ඒ මරණය කරා ගමන් කිරීම තමයි අර විපරිණාමය විපරිණාමයේ ලෝවයෙන් අපි දකින ලක්ෂණය පල්ලෝ වශයෙන් අපි දකිනවා මේ විනාශය මෙතනින් අතර වෙන්නේ නැහැ මේ ඇහැ විනාශ වුනේ නිකම්ම නෙවෙයි ආස්වාදයට මහා තෝතැන්නක් වෙලා ඇහැ නිකම් විනාශ වෙලා ගියා නම් සනීපයි එහෙනම් රහතන් වහන්සේ කෙනෙක් ඇහැ විනාශ වෙලන්නේ නිකම්ම නෙවෙයි ඇහැ විනාශ වෙන්නේ විශාල කර්ම ශක්තියක් ගොඩනගලා ඒ නිසා තවත් ඇහැක් උරුම කරගෙන මියන්නේ ඒ නිසා ඇහැ කියන විනාශයෙන් නිදහස් වෙන්න බෑ මරණේ එහෙනම් මරණයෙන් පසුව නැවත හැක් කුරුම වෙනවා මක්නිසාදයක් රැස්වෙච්ච කර්ම ශක්තිය හේතුවෙන් එහෙනම් ඔන්න ඔය විදිහට දකින්න ඕනේ එතකොට අන්න පේනවා විපරිණාමය කියලා කියන්නේ එහෙනම් හටගත්ත මොහොතේ සිටම පවතින නිබ්බත්තියම අනිත් පැත්ත අපි ජීවිතයේ අවසාන කාලය කියලා සම්මුතික වශයෙන් පනවන් තියෙන අවුරුදු 50ක් 60ක් 70ක් 80ක් 90ක් ජීවත් වෙලා මැරි ඒ අපේ චින්තනයක් අපේ අඥාන චින්තනයක් මේක ලෝක ධර්මයේ තුල කියලා දුන්නු. ඒ කියන්නේ ලෝක ධර්මයේ තියෙනවද ජීවිතය අවසාන සමය කියන්නේ අර වයසට ගිහිල්ලා කොදු වෙලා අර ගොලි වෙලා ඇඳේම පණ යන අවස්ථාවයි කියලා. ඒකට කොහොමද අවසාන අවස්ථාව කියන්නේ ජීවිතය. ජීවිතය අවසානය කියන්නේ කොහොමද ඒකට? ජීවිතය අවසානය අර කිව්ව ඔක්කාන්ති වෙච්ච මොහොතේ ඉඳලා ඕනෑම මොහොත කියලා මෙන්න පුළුවන්. එහෙනම් ඒ අවසානයේ උදා වීම උදෙසා ගමන් කිරීම තමයි විපරිණාමය කියන්නේ. ඒ කියන්නේ සුද්ධ සිංහලෙන් කිව්වොත් අර අවසානය කරා ගමන් කරනවා. අවසානය කරා ගමන් කරමින් පවතින විනාශ වීමින් ගමන් කරනවා. අවසානය කරා. ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මේ අවසානය කරා ගමන් කරන ක්‍රියාවලිය තුළ චන්දරාගයේ තිබුණොත් මේ අවසානයේ මරණයෙන් කෙලවර නොවි මරණින් එහා පැත්තට මේ අවසානයේ නැවත මේ විනාශයේ අවසානයේ මරණින් කෙලවර නොවි මේ විනාශයේ මේ මරණින් පසුවත් නැවත මේ අත්භවයක් සකස් කරලා දීලා පංච උපාදානස්කන්ධය සකස් කරලා දීලා ඒ කර්ම ශක්තියින් නැවත මේ විනාශයේ යාවත් කාලික කරන සංසාරේ පුරා අන්න ඒකයි අවිද්‍යාව තෘෂ්ණාවයි පැවතුනොත් පේන්න තියෙන්නේ අවිද්‍යාව තෘෂ්ණාවයි නොමැතිනා විපාක වශයෙන් හටගත්තා වූ සංකතය විපරිණාමයට පත් වෙලා වෙනසිලා යන රහතන් වහන්සේට සිද්ධ වෙන්නේ ඒදී අවිද්‍යාව තෘෂ්ණා ප්‍රහීන නිසා පුරාණ කර්ම ක්ෂය වෙන මොහොතේදී මොකද වෙන්නේ එතෙක් සකස් වෙලා තිබිච්ච කර්ම ශක්තියෙන් සමුදේ වෙලා ධාතු වශයෙන් සංයෝජන වෙලා සකස් වෙලා සංකත සියල්ල නිරුද්ධ වායනපත් වෙනවා සදාගෝස්තු ඒ සංගත ඇසුරේ නැවත සංකත ප්‍රකාශීමක් නැහැ ඒ නිසා අභිසංකතය
අභි සංකතෝතිී කිවේ එක. ඒ සංකතය ඇසුරින් නැවත සංකතයක් සකසීමටයි අභි සංකත කියලා කිව්. ඒ සංකතය ඇසුරින් නැවත සංකතයක් සකස් කිරීම ක්‍රියාවලියටයි අභි සංකරණය කියලා කියන්නේ නොහොත් සංකාර කියලා කියන්නේ. එන යම් සංකතයක් නිරුද්ධ වෙන මොහොතේදී ඒ සංකතය ජීව පුද්ගලෙක් එහෙම නැත්නම් සත්ව පුද්ගලයෙක් ආත්මයක් වශයෙන් ලෝකයේ හඳුන්වන ස්වභාවය තුල ජීව සංකතයක් තුල යම්කිසි ආකාරයකින් අවිද්‍යා තෘෂ්ණාව පැවතුණු සුද්ධ සිංහලෙන් කිව්වොත් යම්කිසි ආකාරකින් හිතේ අවිද්‍යා තෘෂ්ණාව තිබුණොත් එහෙනම් එතනින් එහාට නැවතත් මේ ක්‍රියාවලිය ප්‍රාත්මක වෙනවා දකින්න පුළුවන්. ඒ නිසා දුක අවසන් වෙන්නේ නැහැ. එහෙනම් මෙතන ගැඹුරු දෙයක් තියෙනවා තේරුම් ගන්න. මොකක්ද? දැන් මෙන්න මේ ඒ කාරණා දෙකම පැහැදිලි කරන්න ඕන ප්‍රථම ප්‍රමුඛ වශයෙන් දැන් එන ඔබ දකින්න ඕන මෙන්න මේ නිබ්බත්‍ය සමගම විපරිණාමය සිද්ධ වෙනවා ඒ මොහොතේදීම එකම වර දෙකම සිද්ධ වෙයි. නමුත් අපිට විපරිණාමය මාක්නිසාද අර ආස්වාදයෙන් මත්වෙච්ච නිසා අපිට පේන්නේ හැමතිස්සම වැඩිනවා කියලා විතරයි. දැන් කුඩා දරුවෙක් වයසින් වැඩිනකොට අම්මලා තාත්තලා හරි සතුටු වෙනවා. අවුරුදු දෙකයි දරුවගේ වයස. හරි සතුටු විදයක්. දැන් උපාධින සාජ්‍යයක් එහෙම ගන්න අවුරුදු දෙකයි කේක් එකේ ලොකුවට දෙක කියලා ගහලා ඉතිපන්දන් දෙකක් තිබලා මහා ජෝගයක් නටනවා. දරුවට අවුරුදු දෙකයි කියලා. දැන් කායිකක් කතා වෙනවා අපේ දරුව වේගින් වැඩෙනවා. හරි බලන්නකො බලන් ඉන්නකොට ලොකු වෙනවා. හරි සතුටුයි අපි හැමෝටම. මොම කීකී දැන් වැඩෙනවා. මොම වැඩිලා අවුරුදු දෙකේ උපන්දිනයෙන් පස්සේ දවසේ දරුවා කහිනවා වෛද්‍යරෙක් ගාට එක්කන් යනවා වෛද්‍යරයා බලලා කියනවා මේ දරුවගේ රෝගයක් තියෙනවා පපුවේ සිදුරක් තියෙනවා පෙනහල්ලේ මේ හදවතේ සිදුරක් තියෙනවා ඉතාලම් දරුණු තැනකයි තියෙන කප්පාටයක් ගාව එන්න එන්න මේ හදවත ලොකු වෙනකොට මේ සිදුරක් ලොකු වෙනවා ඒ නිසා මේක ඔපරේෂන් කරන්න පුළුවන් තැනක් නෙවෙයි ඒ සත්තමකින් හොද කරන්න පුළුවන් තත්ත්වයක් නෙවෙයි ඒ කාන්ත වශයෙන් මේ දරුවා මිය යනවාමයි කියලා කියනවා කියපු කොන් තරම් වෙලා තියෙනවා මේ දරුවාට මේ සැත්කම කරන්න බෑ මොකද සැත්කම කරන්න පුළුවන් තැනක නෙවෙයි මේ සිදුර පවතින අනාදි වශයෙන් අපි එහෙම හිතමු මේ උපකල්පනයක් කරමු උදාහරණයක් ගමු දැන් මොකද වෙන්නේ බල දැන් අර වෛද්‍යරය කියනවා හරියටම තව මාස 7කින් 8කින් ඔබේ දරුවා මිය යනවා කියලා දැන් මෙච්චර දවසක් එහෙම දෙයක් දැනගෙන හිටියේ නැති නිසා දරුවාගේ වැඩෙන ලක්ෂණ විතරයි පේන්නේ. දරුවා වෙනවා කියලා පේනුණා. දරුවා වැඩෙනවා කියලා පේනුණා. හැබැයි දරුවා විනාශය කරා ගමන් කරනවා කියලා දැක්කේ. ඒ දරුවා විනාශය කරා ගමන් කරනවා කියලා දැක්කර වෛද්‍යරයා අර රෝගේ පෙන්ලා දීපු දුන්නට පස්සේ අන්න ඊට පස්සේ පේන්න ගත්ත මොකද්ද විපරිණාම විනාශය කරා ගමන් කරමින් ඉන්නේ මේ කියලා කලින් එහෙම හිතුවේ නෑනේ හැබැයි ඒ දැක්කේ සැබෑ විපරිණාමයේ කියලා බැලුවොත් ඒ දැක්කේ සැබෑ විපරිණාමයේ නෙවෙයි එහෙනම් ඒ මොකක්ද දැක්කේ ඒ දැක්කේ මායාවක් විත්‍යාවක් විතරයි එහෙම කියන්නේ දැන් වෛද්‍යරයන් කියන්නේ තව මාස 6ක් 7ක් ජීවත් වෙයි කියලා බුදුරජාණන් වහන්සේ නෙවෙයි වෛද්‍යවරයාට හරියටම සාතිකයක් දෙන්න පුළුවන් අවුරුදු 7ක් මාස 7ක් තව ජීවත් වෙනවා කියලා. මේ උඩට ගත්ත හුස්ම පොද පහළට දාන්න ඉස්සෙල්ල මරණ ජීවිතේ කාටද සාතිකයක් දෙන්න පුළුවන් මෙච්චර කාලයක් තව ජීවත් වෙනවා කියලා. එහෙනම් ඒ වෛද්‍යවරයා දීපු අදහස ඇතුළේ තිබුණේ මිත්‍යාවමයි. ඒ වෛද්‍යවරයා කියපු දේ අහගෙන අපි තුලෙත් මිත්‍ය විශ්වාසයක් ඒත් ඒ මොඩදීම අපි හිතුවා තව මාස 7ක් 8ක්වත් දරුවා ජීවත් වෙයි කියලා. ඇයි? ඊට කලින් මැරෙන්න හේතු නැහැ. ඊට කලින් කන කැම බීමක් වසක් විසක් වෙන්න බැරිද? සතෙක් සර්පෙන් දස්ත කළ මැරෙන්න බැරිද? අදිසි අනතුරක් සිද්ධ වෙන්න බැරිද? ස්වභාවික උපද්‍රවයකට ලක් වෙන්න බැරිද? තව වෙනත් රෝගයකින් මියන්න බැරිද? කොරෝන වගේ රෝගයක් හැදෙන ඊට කලින් මැරෙන්න බැරිද? ඉතින් ඒක නිසා එහෙනම් ඒත් දැකලා තියෙන විපරිණාමය නෙවෙයි. එහෙනම් විපරිණාමය හරියට දකින්නවා නම් විපරිණාමය මේ මොහොතේම පවතිනක් කියලා දකින්නවා. විනාශය කරා පරිවර්තනය වීම. එහෙනම් මොහොතක් මොහොතක් පාසා මේ සකල ලෝක සත්‍යයම මේ විනාශය කරා පරිවර්තනය වීම පවතින්නේ මේ විපරිණාමය වීම පවතින්නේ හැබැයි ඒක දකින්නේ නැති නිසා හැමතිස්සෙම සතුට වෙනවා දැන් බලන්න අර දරුවා
masa dana ki mian na niyamita ekele dekke neti ni sata mai demo piar upan ki na sadi pewartan. Teng ilang upan ki na sadi kawada tung leci karan. Ekele suuda na mbenne mukada hitan dat bayai. Dawasa kate no keni teng mahaduka. Dem peno dawasin dawasin sana marne karai langa wengiela. Ebe kaling mbenne. Kaling himitun ne. Teng kawuda dan ni daruwa masa hatak jiwat teno adu putarame. Amma ita tai. Edam mian niyamita danni ta on tarahim oba dakala eti samahalaata hadise anuthuru vela ammai taata etanama nathi vela daruwa itharak ithuru vela ehema inna beriru ehemat wenna puluwa enan e ti parinama inivi hari aakarawa dakala dinna ara vaidyawarya kiyapude asupe enan nivardi viparinama dakina nan dharmayema dakinno ehenam peenawa me sayama rupayakma samudaya vela nipattiyata patthela විපරිණාමය ිතයි ලක්වෙන්නේ මොහොතේදී අර නිබ්බත්‍යයි විපරිණාමය එකටම පවතින ලක්ෂණය දැන් ඕනෝක තමයි අර අනිත්‍යයි කියලා අල්ලගෙන ඇති වෙච්ච තැනම නැති වෙනවා කියලා අරගෙන තියෙන්නේ ඇති වෙච්ච තැනම නැති වෙනවා කියලා කියන්නේ දැන් රහතන් වහන්සේගේ රූපය නම් අපිට පුළුවන් ඒ රූපක්ෂණයම විඳලා ගිය නිසා පුරාණ කර්මෙන් විතරක් සමුදේ වෙන නිසා Nibbantiyen wedila viparinamayata patthena rupaya nathiyala yana rupayak kiyala kiyanne. Habai samanya putajjanayage panchu paranaskandha gena ehema kiyanne ba ehema gattot ehema api anna edara mokada wenne edara apita nivana kiyala wenna ekak desana karanna wenne ai. Avijja tanha durwecha nathi kenekge rupaya විපරිණාමයෙන් කෙලවර වෙනවා කියලා කිව්වහම ඒ පුද්ගලයා රූපය කියලා අර්ථකථනය කළා දී මේ අත්භවයට අදාළ රූපය කියන ධර්මතාව විතරයි සම්මා සම්බුදු පියාණන් වහන්සේ මේ රූපය කියලා කියන්නේ මේ අත්භවයට අදාළ කාරණාවක් විතරක් නෙවෙයි රූපය කියලා උන්වහන්සේ පෙන්නන්නේ මේ සමස්ත සසරටම අදාළ ධර්මතාව එන රූප නිරෝධෝ කියලා කිව්වේ මේ මේ ඒ ජීවිතයේ මේ තියෙන රූපේ දැන් සිරිපාල නමින් පුද්ගලෙක් ඉන්නවා සිරිපාල මෙල්ලා යනවා සිරිපාලගේ රූපය මෙල්ලා යනවා ඒක ගැන නෙවෙයි මේ රූප නිරෝධෝ කියලා කියන්නේ අවිද්‍යා නිරෝධෝ රූපං නිරෝධෝති කියලා කියන්නේ ඒක නෙමෙයි. තණ්හා නිරෝධා රූපං නිරෝධෝති කියලා තණ්හා නිරෝධා රූප නිරෝධෝති කියලා කිව්වේ ඒක නෙමෙයි. ඒකට නිරෝධය කියන්නේ. ඒකට නිරෝධය කිව්වොත් වැරදි. එහෙනම් එතනදී අර ලෝක සත්‍ය කියන විපරිණාමය කියන අර්ථිනුත් නෙමෙයි කියන්නේ. දැන් ලෝක සත්‍ය විපරිණාමය කියලා කියන්නේ එතනින් ඒක අවසන් වුණා එච්චරයි. නමුත් රූපය කියන එක එහෙම අවසන් වෙලා නතර වෙන එකක්ද? යමුරට දකින්න ඕන. දැන් රූපයක් අවසන් වුණා නම් රූපය අවසන් වුණා නම් දැන් මේ අසාර රූපය පවතින්නේ කොහොමද? එහෙනම් අසාර නමුත් රූපය පවතිනවනේ භවෙන් භවෙ. අසාර නමුත් වේදනාවක් පවතිනවනේ භවෙන් භවෙ. අසාර නමුත් සංඥාවක් පවතිනවා සංකාරයක් පවතිනවා විඥානයක් පවතිනවා භවෙන් භවෙ. එහෙනම් අසාර නමුත් පංච උපාදානස්කන්ධයක් පවතිනවා භවෙන් භවෙ. එහෙනම් මේ ක්‍රියාවලිය නතරුනොත් තමයි අන්න ඒ ක්‍රියාවලිය සම්පූර්ණයෙන්ම නතරුනොත් තමයි කියන්න පුළුවන් ඉන්නේ පංච උපාදානස්කන්ධේ නිරෝධය කියලා. ඒ පංච උපාදානස්කන්ධේ සදාතනික නිරෝධයටයි වය ලක්ෂණිය කියලා කියන්නේ. සදාතනික නිරෝධයේ දකින්න ලක්ෂණිය වය ලක්ෂණිය. සදාතනික නිරෝධයේ දකින්න වය ලක්ෂණිය තුලින්. එහෙම නැතුව මේ ඉපදීච්ච මිනිහෙන් මැල්ල යන එක ගැන නෙමෙයි මේ කියන්නේ. හොඳට තේරුම් ගන්න මේක. ඒ නිසා මොකද වෙන්නේ ලෝක සත්‍යයට පෘථග්ජනයට මේ රූපේ විපරිණාමයේ මහා දුකක් අරියතුන් වහන්සේ රූපේ විපරිණාමයේ මහා සැප අන්න වෙනස ලෝක සත්‍යයට මේ රූපේ විපරිණාමයේ මහා දුකක් රූපේ විතරක් නෙමෙයි ලෝක සත්‍යයට මේ පංච උපාදානස්කන්ධයේම විපරිණාමයේ මහා දුකක් අන්න ඒකයි කිව්වේ Rupa sadda rasa ganda pasa dhamma ca kevala itta kanta mana pace yavati iti ucchati sadeva kasa lokasa ete evo sukha sammata yatta chete niruddhanti tam desan dukha sammata igene loka sammate putagyanayata pancha upadana skandaye viparinamayata patthima dukha aryanta sekaseka pudgalayanta නැතනම් මග වඩන බුද්ධ ශ්‍රාවකයන්ට සහ
අරියතුන් වහන්සේලාට මේ පංච උපාදානස්කන්ධයේ විපරිණාමයේ මහා සැප. අන්න එකයි වෙනස. ඒකයි යම්පරේ සුඛතෝ අහෝ තදරි අහෝ දුක්ඛතෝ යම්පරේ දුක්ඛතෝ අහෝ තදරි අසුඛතෝ විද්‍යානදී වශයෙන් දේශනා කළේ. යම් කියන්නේ පරේ කිව්වේ පරයන්ට. පරයෝ කිව්වේ කවුද? මේ ආර්ය මාර්ගයේ නොයන අය. පාලි කඳුරන ක්‍රමී. එහෙනම් අන්න අන්නේ පරයන්ට මෙන්න මේ පංච උපාදානස්කන්ධේ නිරුද්ධ භාවය විපරිණාමයේ දුක. ආර්යයන්ට ඒ සැප. එහෙනම් පංච උපාදානස්කන්ධේ විපරිණාමය පෘථග්ජනයාට දුක, ආර්යයන්ට සැප. අන්න ඒක නුවණින් දකින්න ඕන. එතකොට තමයි මේ පංච උපාදානස්කන්ධේ රූපය නිරුද්ධ වීම, රූපේ විපරිණාමය, රූපේ නිරුද්ධ භාවය පෘථග්ජනයාට දුක. රූපේ විපරිණාමය රූපේ නිරුද්ධ වීම ආර්යයන්ට සැප. නිරෝධෝ නිබ්බාන. නිවන් සැපේ, සාන්ත ප්‍රණීත අමා සැපේ, සදාතනික සැපේ. එහෙනම් මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ පංච උපාදානස්කන්ධය නිරුද්ධ වීම ආර්යයන්ට මහා සැපේ නොහොත් නිවන් සැපේයි. ආර්යයන්ගේ නිවන් සැපේ. අනාර්යයන්ගේ එක සංසාර දුක්ඛය. බලන්න වෙනස. පංච උපාදානස්කන්ධේ විපරිණාමය තමයි ලෝක සත්‍යයගේ සංසාර දුක. පංච උපාදානස්කන්ධේ නිරෝධය තමයි විපරිණාමය තමයි ආර්යයන්ගේ සදාතනික සැප. බලන්න වෙනස. එහෙනම් මේ යථාර්ථය තේරුම් ගන්න බැරි කමෙන් තමයි භවයෙන් භවයට භවයෙන් භවයට භවයෙන් භවයට මේ පංච උපාදානස්කන්ධය විපරිණාමයට පත් වෙනවා. ඒ විපරිණාමය ඇතුලේ අප්‍රමාණ දුක් තියෙනවා. සංඛාර දුක්ඛතා, දුක්ඛ දුක්ඛතා, විපරිණාම දුක්ඛතා යන ආදී වශයෙන් මේ සෑම සීල ආකාරයකම දුක් ගොඩක්, 11 ආකාරයේ මහා දුක් ගින්දරක්. එහෙනම් මෙන්න මේ මහා දුක් ගින්දර සහිත පංච උපාදානස්කන්ධයේ විපරිණාමයට පත්වීම අඥාන ජනයාට දුක. අඥාන ජනයාට දුකේ. ආර්යයන්ට මේ අප්‍රමාණ දුක් ගින්දර ඇති, අප්‍රමාණ දුක්ඛයන්ගෙන්ම සැරිච්ච මේ පංච උපාදානස්කන්ධයේ සංකීර්තේන පංච උපාදානස්කන්ධ දුක්ඛ. මේ පංච උපාදානස්කන්ධය නිරුද්ධ වීම සදාතනික වශයෙන් විපරිණාමයට පත් වෙලා නිරුද්ධ වීම ආර්යයන්ට අප්‍රමාණ සදාතනික පරම සැපය නිර්වාණ ශාන්තියයි. එහෙනම් බලන්න සැප හෝ දුක ඒ චිත්තී භවතින අවබෝධය සහ අනවබෝධය මතයි තීරණය වෙන්නේ. එහෙනම් පිළිතුර ඔන්න ඔය විදිහට රූපස්කන්ධයේ නිරෝධය අපි දකිනවා. අවිජ්ජා නිරෝධෝ, අවිජ්ජා නිරෝධා රූප නිරෝධෝති, තණ්හා නිරෝධා රූප නිරෝධෝති, කම්ම නිරෝධා රූප නිරෝධෝති, ආහාර නිරෝධා රූප නිරෝධෝති, විපරිණාම ලක්ෂණ රූප නිරෝධෝති. මෙතනින් නැවතත් පැහැදිලි කරන්න ඕන ආර්ය අරිහතුන් වහන්සේට අර කම්ම සහ නිබ්බන්ති කියන ලක්ෂණ දෙක ඉතුරු නිසාම උන්වහන්සේට පරිනිර්වාණයදි තමයි සදාතනික ශාන්තිය උරුම වෙන්නේ. ඒකයි පිරිනිවන කිව්වේ. මරණේ රහතන් වහන්සේගේ කර්මය ක්ෂය වෙන ආල් සංකාරය අත්හැරෙන මොහොතට කලින් අවස්ථාව නිවනයි. වේදයිද නිර්වාණයයි. එහෙනම් අරිහතුන් වහන්සේගේ පුරාණ කර්ම ක්ෂය වුණහම මොකද වෙන්නේ? කම්ම සමුදය රූප සමුදයෝති යන ආදී වශයෙන් රූප සමුදය වීමේ ක්‍රියාවලිය නතර වෙනවා. ඒ වගේම විපරිණාම ලක්ෂණ රූප නිරෝධෝති කියලා විපරිණාම ලක්ෂණේ රූපයත් අවසන් වෙලා විනාශය කරලා ගමන් කරලා වෙනසලාම යනවා. එහෙනම් අන්න ඒ මොහොත මරණයට පත් වෙන මොහොතයි කියලා ගමුකෝ. අරිහතුන් වහන්සේ සම්මුතික වශයෙන් අරිහතුන් වහන්සේ මරණයට පත් වෙනවා කියලා කියනවා නෙවෙයි මේ. ඔබ තේරුම් ගන්නද මේ කිව්වේ සම්මුතික වශයෙන් මේ විපාක පංච උපාදානස්කන්ධය අවසන් වෙනවා කිව්වේ. නැත්නම් අරිහතුන් වහන්සේ මරණයට පත් වෙනවා නම් කොහොමද හරි? කොහොමද හරි? අරිහතුන් වහන්සේ අමරණීයයි කියන්නේ කියලා. ඒක නිසා තේරුම් ගන්න එහෙම එකක් නෙවෙයි මේ කියන්නේ. සම්මුතික වශයෙන් මේ විපාක පංච උපාදානස්කන්ධය ස්කන්ධ වශයෙන් පිළිවෙන මොහොත. ඒකටයි කිව්වේ අරිහතුන් වහන්සේ නැත්නම් මරණයට පත් වෙනවා නෙවෙයි. සම්මුතික මරණය ගැනයි කිව්වේ. ලෝකෝත්තර වශයෙන් ගත්තාම අරිහතුන් වහන්සේ මරණයට පත් වෙන්නේ නැහැ. මන්නේ අවසන් කරපුත්තමේ නිසාමරණීය වෙන. එහෙනම් අර විපාක පංච උපාදානස්කන්ධ ස්කන්ධ වශයෙන් අනුපාද වශයෙන් නිරුද්ධ වෙන මොහොතේදී අන්නර පුරාණ කර්මයේ ක්ෂය වෙලා
පූර්ණ වශයෙන්ම ෂේ වෙලා කර්මයෙන් සමුදේ වෙච්ච ස්කන්ධ නිරුද්ධ වෙනවා. ඒ වගේම විපරිණාම ලක්ෂණේ පූර්ණ වෙලා ස්කන්ධ සියල්ල විපරිණාමයටපත් වෙලා නිරුද්ධ වෙනවා. එහෙනම් අන්න ඒ ආකාරයෙන් රූපස්කන්ධයේ උදය සහ වය අපි දකිමු. එහෙනම් ඒ රූපස්කන්ධය ඇසුරින් විග්‍රහ කරපු විග්‍රහයේදී රහතන් සාමාන්‍ය පෘථග්ජනය කියන ස්වභාවයත් රහතන් වහන්සේ කියන ස්වභාවයත් යන මේ ආකාර දෙකේම මේ පංච උපාදානස්කන්ධය පංචස්කන්ධය සමුදේ වෙන්නේ කොහොමද නිරුද්ධ වෙන්නේ කොහොමද කියලා ඔබ දැන් නුවණින් දකින්න ඇති. ඉතින් එහෙනම් අපි සාමාන්‍ය පුද්ගලයෙක් අරගෙන බැලුවොත් සාමාන්‍ය පෘථග්ජනයෙක් ගත්තොත් පෘථග්ජනයෙකුගේ ජීවිතය ඇතුලේ මෙන්න මේ කියන ආකාර පහටම රූප සමුදේ වෙනවා හැම මොහොතකම. රූප සමුදේ වෙනවා අඩු වැඩි වශයෙන් මේ පහ මේ හේතු පහ කරන කොටගෙන. දැන් ඊළඟට අපි ඊළඟ ස්කන්ධ ගැන කතා කරාම ඒත් මේ විදිහමයි. වෙනසක් නැහැ. එහෙනම් දැන් රූපස්කන්ධය සම්බන්ධයෙන් අපි දැක්කා වය ලක්ෂණ. රූපයේ රූපස්කන්ධය සම්බන්ධයෙන් අපි දැක්කා උදේ ලක්ෂණ පහක් වය ලක්ෂණ පහක් 10ක්. දැන් ওই විදිහමයි වේදනාස්කන්ධය. කොහොමද අවිද්‍යා සමුදය වේදනා සමුදයෝති. තණ්හා සමුදය වේදනා සමුදයෝති. කම්ම සමුදය වේදනා සමුදයෝති. ආහාර සමුදය වේදනා සමුදයෝති. ඊළඟට නිබ්බති ලක්ෂණා වේදනා සමුදයෝති. ඊළඟට එහි නිරෝධයත් ඒ විදිහමයි. අවිද්‍යා නිරෝධා වේදනා නිරෝධෝති. තණ්හා නිරෝධා වේදනා නිරෝධෝති. කම්ම නිරෝධා වේදනා නිරෝධෝති. ඊළඟට ආහාර නිරෝධා වේදනා නිරෝධෝති. විපරිණාම ලක්ෂණා වේදනා නිරෝධෝති. ඔය විදිහමයි වං උපසංහරති. ඔය විදිහමයි ඔය විදිහටම සංසන්දනය කළ නොනින් දකින්න සංඥාස්කන්ධයත් ඔය විදිහටම අවිද්‍යා තණ්හා කම්ම ආහාර නිබ්බති කියන ලක්ෂණ පහෙන් සමුදේ වෙනවා. ඒ වගේම අවිද්‍යා නිරෝධය තණ්හා නිරෝධය කම්ම නිරෝධය ආහාර නිරෝධය සහ විපරිණාම ලක්ෂණ කියන ඒ වය ලක්ෂණ පහෙන් නිරුද්ධ වෙනවා. එහෙනම් ඒ විදිහටම සංඥා සංකාර විඥාන කියන ඉතුරු ස්කන්ධ ගැනත් තේරුම් ගන්න ඕනේ දැනගන්න ඕනේ ඒ විදිහම තමයි. එක එක කියන්නේ ගියත් ඒ විදිහම තමයි. එහෙනම් ওই විදිහට පංච උපාදාන ස්කන්ධයම අන්න අපිට පේනවා හේතු පහකින් සමුදේ වෙනවා. ඒ වගේම ඒ හේතු පහ දුරලීමෙන් දුරු කිරීමෙන් නිරුද්ධ වෙනවා. එහෙනම් අන්න අර මේ පංච උපාදාන ස්කන්ධය අන්න අවිද්‍යා තණ්හා කර්ම ආහාර නිබ්බති කියන ලක්ෂණ පහෙන් සමුදේ වීමේ ලක්ෂණයට අපි කියන උදේ ලක්ෂණය. අට ගැනීමේ ලක්ෂණයට කියන උදේ ලක්ෂණය. හේතු පහෙන් මේ පංච උපාදාන ස්කන්ධය හට ගන්න ලක්ෂණයට කියන උදේ ලක්ෂණය. එහෙනම් උදේ ලක්ෂණ අපිට එක ස්කන්ධයකට පහ බැගින් පස්තර පහ 25ක් පේනවා. අන්න උදේ ලක්ෂණ 25. ඒ වගේම දැන් අපිට පේනවා එහෙමනම් එන්නේ අන්නේ කිව්ව අවිජ්ජා තණ්හා කම්ම ආහාර නිබ්බති කියන හේතු පහ නිරුද්ධ වෙනකොට අන්න ඒ හේතු නිසා හටගත්තා වූ ඒ රූපස්කන්ධය වේදනාස්කන්ධය සංඥාස්කන්ධය සංකාරස්කන්ධය විඥානස්කන්ධය නිරුද්ධ වෙලා යනවා. එහෙනම් ඒ පංච උපාදානස්කන්ධෙම නිරුද්ධ වෙනවා. එහෙනම් අන්නේ හේතු පහ නිරුද්ධ වෙනකොට අන්න ඒ නිරෝධය තුළින් අපි දකින්නවා වාය ලක්ෂණේ මේ පංච උපාදානස්කන්ධයේ සදාතනික අවසානය අන්න උදේවය. එහෙනම් අපිට පේනවා එහෙනම් ස්කන්ධ පහ සම්බන්ධයෙන් වාය ලක්ෂණත් එකකට පහ බැගින් පස්තර පහ 25. එහෙනම් වාය ලක්ෂණත් අපිට 25ක් පේනවා. උදේ ලක්ෂණ 25යි ලක්ෂණ 25යි. එතකොට ඔක්කොම ලක්ෂණ පේනවා 50ක්. එහෙනම් මෙන්න මේ 50 ආකාරයකට මෙන්න මේ පංච උපාදානස්කන්ධයේ උදේ සහ වාය නැත්තම් මේ සමුදේ වන ආකාරය සහ නිරුද්ධ වන ආකාරය නෝනින් දැකීමට අනිත්‍ය ලක්ෂණය කියලා කියනවා. එහෙනම් අන්න අනිත්‍ය ලක්ෂණය කිව්වේ ඔන්න උදේ වය අවබෝධ කර ගැනීමයි. එහෙනම් ඔබටම පේනවා ඇති මේ උදේ වය ලක්ෂණය මේ ද්වයතාව ඇතුලේ තියෙන කුමක්ද? සමුදේ නිරෝධය. යංකිච්ච සමුදේ ධම්මා සබ්බන්තං නිරෝධ ධම්මාන්ති. එහෙනම් තවත් විදිහකට කිව්වොත් මේ උදේ ලක්ෂණය තුළ සහ වය ලක්ෂණය තුළ අපිට
විද්‍යමානයෙන් උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මයයි. උදේ ලක්ෂණයේ තුල දුක්ඛාරි සත්‍ය දුක්ඛ සමුදයාර සත්‍ය විද්‍යමානයි. වාය ලක්ෂණයේ තුල දුක්ඛ නිරෝධාර සත්‍ය දුක්ඛ නිරෝධගාමිනී පටිපදාර සත්‍ය විද්‍යමානයි. එහෙනම් බලන්න පින්වතුනි උදේ වාය කියලා කියන්නේ එහෙනම් අනිත්‍ය ලක්ෂණයේ දැකීමයි. උදේ වාය දැක්ක කියන්නේ අනිත්‍ය ලක්ෂණයේ දැක්ක කියන එක. එහෙනම් අනිත්‍ය ලක්ෂණයේ දැක්ක කියන්නේ චතුරාර්ය සත්‍ය ධර්මයේ දැක්ක කියන එක. ඒක වෙ තවත් දෙයකට කිව්වොත් හේතුඵල ධර්මයේ දැක්ක කියන එක. තවත් දෙයකට කිව්වොත් පටිච්චසමුප්පාද ධර්මයේ දැක්ක කියන එක. එහෙනම් ආය අනිත්‍ය කියන ලක්ෂණේ Tamanta උමනා විදිහට අර්ථකථනය කරන්න කිසි කෙනෙක් උනන්දු වෙන්නේ නැහැ මේ ධර්මයේ දැක්කන්. මේ දේශනා කරපු එක දහම් පදයක්වත් අපි කාගේවත් ධර්මයක් නෙවෙයි. සම්මා සම්බුදු පියාණන් වහන්සේගේම අමා ධර්මයේ උන්වහන්සේ විසින් අවබෝධ කරලා දේශනා කරපු ධර්මයේ. එහෙනම් අපි නුවණින් දකින්න ඕන අපට උමනා දේවල් අපි කියන්නේ නැතුව අපිට හිතෙන හිතෙනව අපි කියන්නේ නැතුව භාෂාහරම පවත්තන් නැතුව සම්මා සම්බුදු පියාණන් වහන්සේ මහා කරුණාවෙන් අප්‍රමාණ වෙහෙසක් දරාගෙන සාර අසංකල්ප ලක්ෂයත් විසින් පාරමිතා පුරලා ඒ අමා ධර්මයට අංශු මාත්‍රයක අවඩක් නොවන ආකාරයෙන් ඒ ධර්මය පරිශීලනය කරන්නේ ධර්මයේ ලෝක ජනයාට පෙන්වා දෙන්න අපි කටයුතු කරන්න ඕන. ඒක තමයි හැම බෞද්ධයෙක්ගේම යුතුකම් වෙන්න ඕන. එහෙම නැතුව තම තමන්ට උමනා දී කියන්න ගිහිල්ලා තමයි අද වෙනකොට මේ උතුම් වූ සාසනය තුළ මහා වර්ග ભેදවාදයක් ඇති වෙලා තියෙන්නේ. බලන්න මොනතරම් අභාග්‍යයක්ද කියලා. භාගතුන් වහන්සේ එක්තරා අවස්ථාවක මහා ප්‍රජාපති ගෞතමි රහත් තෙරණින් වහන්සේ හමුවේ දක්වනවා මහා ප්‍රජාපති ගෞතමි තෙරණිය සම්මා සම්බුදු පියාණන් වහන්සේට වන්දනා කරන්න පැමිණෙන මොහොතක සම්මා සම්බුදු පියාණන් වහන්සේ වික්ෂු සංඝයාගේ සමගිය දැකලා මහා ප්‍රජාපති ගෞතමි තෙරණින් වහන්සේට රහත් තෙරණින් වහන්සේට දැනුම් දෙනවා ප්‍රජාපතිය ප්‍රජාපති ගෞතමිය භාගතුන් වහන්සේට කරන සැබෑ වන්දනාව නම් සංඝ සාමග්ගියයි සංඝයාගේ සමගියයි කියලා. සංඝයා සමග වීම එක තමයි භාගතුන් වහන්සේට කරන ලොකු වන්දනාව කියන්නේ. ඉතින් සංඝයා අසමගි වෙලා ඉන්නවා. සංඝ කිව්වහම ආර්ය සංඝ මේ මාර්ගඵලලාභීන් ගැන විතරක් නෙවෙයි කිව්වේ වික්ෂු සංඝයා. සම්මුදහයක් තියෙනවා. විතරක් ඉදිරි මුඩු කරගත්ත බුදුරජාණන් වහන්සේගේ නමින් පැවිදිච්ච සියලු දෙනා. එහෙනම් මේ සමාජය බලන්න මොනතරම් අද වෙනකොට ભેද බිනතා ඇති කරගෙන තියෙනවද? මාක්තිසාද මේ උද්‍යාව්‍ය දර්ශනීය මේ උදය විඥානී නුවණින් අත්පත් කරගන්නට දක්ෂ වෙච්ච නැති නිසා. එහෙම නැත්නම් මේ උදයව්‍ය ඥාන දර්ශනීය ගැන අවබෝධයක් නැති නිසා. ඒ නිසා අනිත්‍ය කියලා කියන්නේ තමන්ට අනිත්‍ය කියලා කියනවා. ඉතින් තව එකකට කියන්න ගියාම ඊට පස්සේ හිතන්න පුළුවන් අර හාමුදුරුවන්ට පහර ගැව මේ හාමුදුරුවන්ට පහර ගැව කියලා ඔය විදිහ අඥාන විදිහට හිතන නිසා ඇත්ත පෙන්ලා දෙන්නත් හරිම අමාරුයි. ඇත්ත පෙන්ලා දෙන්න ගියාමත් බොහෝ දෙනා පව් කරගන්න නිසා පොදුවේ අපිට මෙහෙම කියලා නවත්තන්න තමයි සිද්ධ වෙන්නේ. ඔබම නුවණින් දකින්ද දැන් ඔබට පෙන්ලා දුන්නේ අනිත්‍ය ලක්ෂණ. තියෙන තැනත් මම ඔබට සුද්ධ සිංහලෙම පෙන්ලා දුන්නා. පටිසම්භිදා මාර්ගප කරන්නේ. දැන් මේ ආකාරයෙන් අනිත්‍ය විග්‍රහ කරලා තියෙද්දී ආය අපිට වෙන විදිහකට අනිත්‍ය විග්‍රහ කරන්න බෑ. එහෙනම් අනිත්‍ය ලක්ෂණය අර අනුලක්ෂණ නවයක් වශයෙන් භාගතුන් වහන්සේ පෙන්වා දෙනවා. අපි අනිත්‍ය ලක්ෂණය ඇතුළේ දකිනවා පබංගුතෝ පලෝ අනිච්චතෝති පබංගුතෝති පලෝකුතෝති චලතෝති අද්දුවතෝති යන දිවසේ මොවි විදිහට දකින්වන්නේ. ඒ දකින ලක්ෂණ නවයත් ඇවිල්ලා මෙන්න මේ කිව්ව හේතුඵල ධර්මීම තමයි. අන් කිසිවක් නෙවෙයි. ඒ විස්තරය ඔබට දීපු ඒ දහම්පත් වල පොවා සඳහන් වෙලා ඇති. එහෙනම් අපි දකින්න ඕනේ මේ හේතුඵල ධර්මයේ නිසා මේ ලෝකේ පවතින ඇස් දෙකට පේන ධර්මයක් නෙවෙයි. මේ හේතුඵල ධර්මයේ ඇහැට පේන එකක් නෙවෙයි. නිරෝධය ඇහැට පේන්නේ නැහැ කවදාවත්. නිරෝධය වෙන්නේ සමුදය නුවණින් දැකගෙන විතරයි. ඒකයි යන්නේ සමුදය ධර්ම සම්බන්ත නිරෝධ ධම්මන් දී අනාදි වශයෙන් ඉන්නේ ආය ධර්මයකටම අවබෝධ වෙනවා කියන්නේ. චතුරාර්ය සත්‍ය එක්වරම අවබෝධ වෙනවා කියන්නේ. වෙන වෙනම අවබෝධ වෙන්නේ නැහැ. සමුදය දැක්කම නිරෝධයත් ඒ සමගම දකින්න. හේතුන් පටිච්ච සම්භූතං කියලා දැක්කම හේතු භංගා නිරුද්ධති කියලා දකින්න. යන් ධර්මයක් හේතුවකින් ප්‍රබල වෙනවා කියලා දකින්නවා නම් ඒ හේතුව දුරු කිරීමෙන් ඒ ධර්මයේ නිරුද්ධ වෙනවා කියලා දකින්න. අන්නේ උතුම් වූ ධර්මය ඒ ආකාරයෙන් ඒ හේතුඵල ධර්මයේ නෝනින් දැකීමටයි අනිත්‍ය ලක්ෂණය දකින්නවා කියලා කියන්නේ.